ප්‍රිය ක්‍රීඩාලුලි හිතවතුනි එක පසකින් ඉන්දියන් සාගරය අනිත් පසට ඉන්දියන් සාගරය. ඔව් ඒත් එක්කම ඒට මැදිබුණු ගාලු කොටුපවුර මේ සියල්ල අසල ගැවසීගත් හරිත වර්ණයෙන් පිරුණු ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය. අපි ඔබ සජීවීව කැඳවාගෙන ඉන්නේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයට. අද සිව්වන දිනට ක්‍රියාත්මක වන සංචාරක එංගලන්ත ලයන්ස් කණ්ඩායම සහ සත්කාරක ශ්‍රී ලංකා ඒ කණ්ඩායම අතර දෙවන සිව් දින නිලනෝන ටෙස්ට් තරගයේ තිරණාත්මක අවසන් දිනයටයි අද මේ ආකාරයෙන් සියල්ල සැකසෙන්නේ. ප්‍රිය හිතවතුනි නියමිත වේලාවට අද දවසේ උදෑසන තරඟ කටයුතු ආරම්භ කරන්න හැකියාවක් ලැබුණේ නැහැ ඊ රාත්‍රියේ ඇද වැටුණු වර්ෂාවත් එක්ක. නමුත් පෙරවරු 10:30ට කළ අවසන් පරීක්ෂාවෙන් පසු පෙරවරු 11ට තරඟ කටයුතු ආරම්භ කිරීම සඳහා සියලු පිඹුරුපත් සැකසුණා. ඒ අනුව විනිසුරුවරුන් දෙදෙනා දැන් පිටියට වාර්තා කරනවා අද අවසන් තීරණාත්මක දවස ආරම්භ කිරීම වෙනුවෙන්. දැනට කර තිබෙන ගණනයන් වලට අනුව අද දවසේ මෙතනින් එහාට මේ සැලසුම් කළ ආකාරයටම තරඟ කටයුතු පවත්වන්නට හැකියාවක් ලැබුණොත් 587ක් ක්‍රියාත්මක කිරීමේ හැකියාව තියේවි. මෙතෙක් මේ දින 3ක් පුරා මේ ගාල්ල ජාත්‍යන්තර පිටියේ ක්‍රියාත්මක වුණු මේ දෙවන සිව් දින නිලනවන ටෙස්ට් තරඟයේ තරඟ සාරාංශය තරඟයේ කාසිවාසී ජයග්‍රහණය කළේ ශ්‍රී ලංකා නායකයා තීන්දුව ප්‍රථමයෙන් පන්දුර පහර දීම ලකුණු 332ක් ඒ ඉනිම ලසිත් ක්‍රූස් පුල්ලේ තමයි ඉනිමේ වැඩිම ලකුණු ලාභය බවට පත් වුණේ. පිළිතුරු එංගලන්ත ඉනිම ලකුණු 405ක් ස්මිත්ගේ ලකුණු 126 ඔවුන්ගේ වැඩිම ලකුණු නාමාවලියට එක්කාසු වුණා. ඉන් අනතුරු පිළිතුරු ඉනිම දියත් කරනවා. පිළිතුරු දෙවන ඉනිම දියත් කරනවා ශ්‍රී ලංකාවේ ක්‍රීඩකයන්. පන්දුර 42ක් අවසානයේදී ඊයේ දින නිමා වන විට ලකුණු 202යි කඩලු 3ක් බිඳ වැටි ශ්‍රී ලංකාවේ ක්‍රීඩකයන්. මෙන්න එතෙන් සිට ඉනිම ආරම්භ කිරීම සඳහා සූදානමින් අද දවසට නියමිත පිටිකරුවන් දෙදෙනාගේ අවතීර්ණය ඊයේ සඳහා ආරක්ෂක හැටියට පන්දු දෙකකට මුහුණ දීම සඳහා පැමිණි ලසිත් ඇඹුල් දිනිය සමගින් ශතකයක් තවත් ශතකයක් පිළිබඳව බලාපොරොත්තු තබාගෙන පිටියට අවතීර්ණ වන නිෂාන් මදුෂ්ක. හොඳයි දිනේෂ් අද දිනේදී ඔබ කිව්වා කාරණේ පන්දු 87ක් යැවිය යුතුයි. දිනේ නිමා කරන නියෝජනය 5:45ට ඒ අනුව අපි විශේෂයෙන්ම කතා කරොත් මේ අද තරගය විනිශ්චය කරන මේ තරඟ විනිසුරු පිටියේ විනිසුරු රවින්ද්‍ර කොටාචි සමගින් ගාමිණී දිසානායක ඒකම අපි කාල වේලාවල් පිළිබඳව ඔබ දැනුවත් කරන්නම් තරඟය පැවැත්වෙන්නේ කොයි ආකාරයෙන්ද දිවා භෝජනයේ කීයටද තේ පානය කීයටද මේ ලසිත් ඇඹුල්දෙනිය පන්දු දෙකකට පමණයි මුහුණ දුන්නේ තාමත් ලකුණු ලබාගෙන නැහැ ඊයේ එක ලකුණක් ලබා ගත්තා ඊයේ නයිට් වොච්මන් හැටියට ක්‍රීඩා පිටාවත වෙන්නේ තිබෙන්නේ ඔහු ඔහුට සෑහෙන කාර්යභාරයක් තියෙනවා මේ ලැබුණ උසස් වීම. නයිට් වොච්මන් වෙස්සලාගෙන ආශිර්වාදයක් කරලා සලකාගෙන මේ නිෂාන් මදුෂ්ක පන්දු 118යි 4 පාරවල් 13යි 6 පාරක් සමගින් ලකුණු 84ක් නොදෙවි. හොඳ ප්‍රහාරක වේගයක් 71.19ක් පන්දු 100කට. හොඳයි. ඒ දවසේදී මේ වෙන පන්දු වන්නා මේ පළමු ඉනිමේදී ශ්‍රී ලංකා ඉනිම විනාශ කළ පන්දු වන්නා ජොස්ටොන් නමුත් මේ ඉනිමේදී තාමත් ඔහුට කඩලු නැහැ. ලකුණු 30ක් ප්‍රතිවාදීන්ට ලබා දී තිබුණත්. ලසිත් ක්‍රූස් පුල්ලේ සමග නිෂාන් මදුෂ්ක තමයි මේ දවසේ ඉනිම ආරම්භ කළේ. ඒ අනුව ලකුණු 88ක සාර්ථක සම්බන්ධතාවක් නිර්මාණය කළා. ලසිත් ක්‍රූස් පුල්ලේ ලකුණු 47කට තැවී ගියේ. මෙන්න පිටියේ සකසා තිබෙන ආකාරය ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනා ඒ ගලේ ක්‍රීඩකයයි ගාලු කොටු පෞරාන්තයෙන් දවසේ ප්‍රථම පන්දු වාරය ජොස්ටොන් ශක්කාර ලෙස පසුපස පාදයට අනතුරුදායක ලෙසින් දුවුවා නැවතුණා දිව්වා. නමුත් කෙසේ වෙතත් සාර්ථකව මේ ලකුණු සම්පූර්ණ කරගන්න උන්ට හැකියාව ලැබුණා. මෙවැනි ඉක්මන් ලකුණු අවශ්‍යයි සේද මොකද එතකොට පන්දු රකින්න ස්ථානගත කිරීම පිළිබඳව එංගලන්ත ලයන්ස් නායකයාට තවත් අමතර ප්‍රශ්නයක් ඉදිරි කළ හැකියි. ඉක්මන් ලකුණු අවශ්‍ය කරන වෙලාවෙදී ලබා ගැනීම තමයි වැදගත්. මෙවැනි අවදානම් ලකුණක් ලබා ගැනීමෙන් නිෂාන් මදුෂ්ක වැනි පිටිකරුවෙක් දැවි ගියොත් අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායමට ලොකු අභියෝගයකට මුහුණ දෙන්න සිදුවේ. මෙන්න පුන්නෝපණය ලසිත් මාලිංග ඉදිරි පසුපාදයට පැමිණ ඇඹුල්දෙනිය ඔව් සමා වෙන්න. දිව්වා නැවතුණා ඊට පස්සේ පන්දුව රැගෙන පන්දුව ටොං විසින්ම කඩුලට එල්ල කරනවා. කඩුල්ලේ වැදුනා නම් නියත වශයෙන්ම දැවි ගියා. ආයි තර්ඩ් අම්පයර්ට දාන්න වෙනවා. නමුත් අපේ පීවේ හැරෙන්න දැවි යාමක්. ලකුණු 203යි. දැන් කඩලු 3ක් බිඳ වැටි. ලකුණු 130ක් ඉදිරියෙන්. පෙර පාදයට පැමිණ ඕන් රොයි පහරක් කෙල්ල කරනවා පන්දුව කෙලිම ලෝන් ඕන් කලාපයේ වෙත දෙවන ලකුණත් ලබා ගන්නට සූදානමින් මේ අවරශ්මි පතිත වීමත් සමගම සේන හොඳ
අර ක්‍රීඩාංගනේ හොඳින් වියලී තිබෙනවා. තමත් අර හිතුවාට උදේ තෙතබරද ස්වභාවයක් තිබුණා අපි උදෑසන පැමිණෙන විට. නමුත් දැන් තමත්ම හොඳින් වියලීමට ලක්වෙමින් තිබෙනවා. මොකද ක්‍රීඩා පිටියේ අවට තරමත් තෙතබරිත වුණාද බලන පන්දු කීයක් ওই කලාප පසු කරයිද? ඒ කොහොමද ක්‍රීඩකයෙකුට එවැනි කලාපීන් දිව යද්දී ආබාධක වෙන හතරවෙනි විශ්වකාරවරයා සුසන්ත දිසානායක උඩ සෑයන කාර්යභාරයක් දෙන කෙටි පන්දර පුල් පහර ඔව් කෙසේ වෙතත් සාර්ථක මේ දුවදී දෙවියන් කුෂාන් මදුෂු උදේදීමට හසු වන්නට තිබූ 99 බේරුණු අවස්ථාව අපි මේ අවදානම් ලකුණු ඇයි ලබා ගන්නේ කඩුල්ලේ වැදුනා නම් ඔව් වැදුනා නම් on the crease බලමු නොදවී නට තිබුණු ඉඩකඩ වාසනාව තියෙනවා තමයි විශාල් මසිර වැදුනත් අවුට් නෑ ඔව් හැබැයි මේ අවදානමක් ගත යුතුද කියන ප්‍රශ්නේ තියෙනවා ඔව් දවසේ ආරම්භයේදීම මොකද සැලැස්ම වෙනස් කරන්න සිද්ධ වෙනවා ඔහු දෙවි කියනවා පැමිණ ආරක්ෂකකාරී ලෙස ෂෝට් එක්ස්ට්‍රා කව කලාපයට ලසිත් ඇඹුල්දෙනිය ප්‍රථම ඉනිමේදීත් ලකුණු 43ක් වාර්තා කළා. ඉතාමත්ම හොඳ තත්ත්වයකට. අද දිනේ මෙන්න මේ ආකාරයෙන් තමයි පෙළ ගැසී තිබෙන්නේ. 11ට ආරම්භී 12:30 දක්වා පළමු කාල පරාසය 12:30 සිට 1:10 දක්වා දිවා භෝජනය 1:10 සිට 3:25 දක්වා දෙවන කාල පරාසය 3:25 සිට අපි සාමාන්‍යයෙන් කිව්වොත් 3:45 දක්වා තේ පානය 3:45 සිට 5:45 දක්වා තුන්වන කාල පරාසය. මෙහිදී අපි විශේෂයෙන්ම කියන්න ඕන මේ අවසාන කාල පරාසය 15:45 සිට 17:45 කියන්නේ 3:45 සිට 5:45. එතෙන්දී 4:45 වෙන විට පන්දුවාර යවා තිබිය යුතුයි අනිවාර්යයෙන්ම 72ක්. ඒ 72 යවලා නැත්නම් 5යි තවත් ඒ 72 යවන තුරු තරගය කිරීගෙන යනවා. ඉන්න අනතුරුව තමයි අවසන් පැය ආරම්භ වන්නේ. ඒ කියන්නේ 4:45ට අවසන් පැය ආරම්භ වෙන්න නියමිතයි. ආසන්න අවස්ථාවක් කෙවර පෙර පාදයට පැමිණ අපිට ළඟින්ම පන්දුව කඩළු රකින්න වෙත. ලකුණු 206යි දවසේ ක්‍රියාත්මක කළ ප්‍රථම පන්දු වාරයේ නිමාව ඒ ශ්‍රී ලංකා දෙවන ඉනිමේ 43 වන පන්දු වාරය. සෙනගත් වාතයේ ආර්ද්‍රතාවයේ තරමක් ඉහළින් පවතින දවසක් 82ක් වෙනි. ඒ නිසා වේග පන්දවන්නන්ට තරමක් හිතකර පරිසර සාධක නිර්මාණය වී තිබෙනවා. නමුත් තනතිරුව දැන් ක්‍රමක්‍රමයෙන් දඟපන්දවන්නන්ට යමක් කළ හැකි යම් දඟකීමක් ලබාගත හැකි තනතිරුවක් බවට පරිවර්තනය වෙමින් තිබෙනවා. මේ නිසා ඔවුන් තීරණය කරනවා දඟපන්දවන්න කැඳවන්නට. මේ ශ්‍රී ලංකාවේ ට්‍රේනර් ගයන් නිෂාන් මදුෂ්ක මේ අවසන් පන්දුව පෙර පන්දු වාරයේ ඔහු තමන්ගේ පිත්ත පමණයි පන්දු වෙන ගමන් රේඛාව වෙත හිමින් සීදී තල්ලු කරන්න උත්සාහ කළේ. ඒක හොඳ උත්සාහයක් නෙවෙයි. නමුත් ලාසිත් ඇඹුල්දෙනිය ඔබ දන්නවා ඊයේ සන්ධ්‍යාවේ සැඳෑ ආරක්ෂකයා ලෙස නයිට් වොච්මන් ලෙස තමයි තරගයට අවතීර්ණ වුණේ. ආසන් ප්‍රථම පන්දුව ක්‍රියාත්මක කරනවා පායින්නට පිටින් මෙවැනි පන්දුවක් ලැබෙන තුරු බලා සිටිනට ඇති ලාද විගසම ස්ථානගත කරනවා ෆයිනල් එක කලාපයට ලකුණු 4ක්. ශ්‍රී ලංකා කණ්ඩායමේ හැමදාම දිර ගන්නවන්න පුබුදු ඒ සමග මංගල තාම හොඳින් ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබුණා. නමුත් මෙවැනි පන්දුවක් මේ තරම් කෙටි පන්දුවක් පායින්නට පිටින් මේක තමයි දෙන්න තියෙන හොඳම විසඳුම. ඉවරක් ඉදිරියට එන අනතුරු ලොෆ්ටඩ් ඔන් රයි පහර ඉහළින්ම පන්දුවේ ඇදින්නේ 4 සීමාව අභ්‍යස පතිත වී 4 සීමාවෙන් එපිටට ලකුණු 4ක් තවත් නිෂාන් මදුෂ්කට. මදුෂ්ක ලකුණු 95ක් හැටියට දැන් සම්පූර්ණයෙන්ම ඔහුගේ නම ඉදිරියේ සටහන් වී හමාරයි. අර ඔහුව සම්මුඛ සාකච්ඡාවට එකතු කර ද උදැස්සන කෝසල පවසාරිය ශ්‍රී ලංකාවේ වර්තමාන ලකුණු මැෂිම නිෂාන් මදුෂ්ක බව. ඉතින් එය සනාථ කරමින් ඔහු මීට පෙර පුහුණු තරගයේදී ලබාගත් ලකුණු 150ක් දෙවනි නිමේදී 200 ගණනක්
ඊට පස්සේ මෙන්න මීළඟ පන්දුවට පෙර පාදයේ ඩ්‍රයිව් පහර තවත් ලකුණු 4ක් නිශාන් මදුෂ්ක ශතකයේ කරා ආදිවේගයෙන් අවතීර්ණ වන ආකාරයක් දකින්නට තිබෙන්නේ 99යි දැන් ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව 99 බේරේද බේරෙන්නේ මේ ගොඩ යන්න අවශ්‍යයි මොකද මොට්ටි දාලේ තවත් ක්‍රීඩකයෙක් ගැන ඔහොම කතාවක් තියෙනවා මම ඒක පස්සේ ගන්න මොකද මොහොත් මොට්ටි දාලේ ක්‍රීඩකයෙක් මොට්ටි දාලෙන් බිහි කරපු ක්‍රීඩකයෙක් ශතකයෙන් පසුව කතා කරමු ඔව් මෙන්න ඔව් ඒ සමගින් ආගනා වටිනා විශිෂ්ට ශතකය දැන් සම්පූර්ණ කරනවා නිශාන් මදුෂ්ක පෙර පුහුණු තරගයේදී ශතකයක් ඉන් අනතුරුව පළමු සිව්දින තරගයේදී ද්විත්‍ය ශතකයක් මේ ඉනිමේදී දැන් තවත් ශතකයක් මම හිතන්නේ ඔගේ ඒ පිටිහරමය ඊටමත් මනස්කාන්තයි මනරම් ඔහු ඊටමත් පන්දු තෝරාගෙන ඊටමත් වැදගත් දිනේෂ් අපි කතා කරොත් මේ ඕනම ක්‍රීඩකයෙක්ගේ ලකුණු 100 ලබා ගැනීම ඒක අවස්ථාවක් දුන්නේ දව ගන්නට නේ චාන්ස්ලස් සෙන්චරි පන්දු 124කදී 4 පහර 16ක් සහ 6 පහරක් ඔහු ගේනීමට අන්තර්ගතයි පළමු පෙළ ශතක 11කට හිමිකම් කියා තිබෙනවා මේ වෙන විට ඒකම එක් දින ශතක දෙකකටත් පළමු පෙළ රාගම ක්‍රීඩා සමාජය නියෝජනය කරන්න එකම ඔහු කොළඹ ස්ටාර්ස් එකම ශ්‍රී ලංකා 19 පාල කැන්ඩි ටස්කර්ස් කණ්ඩායම් නියෝජනය කරා පන්දුව කාසන් පන්දුවක් ඒ වගේම ලසිත් ඇඹුල් දෙනිය තමාව පසු කර ගියත් මේ පන්දුව පිළිබඳව ඔහු සතුටු වෙනවා. ඒ කියන්නේ තන තීරුවේ මේ දඟ කැවීම ගැන වැඩියෙන්ම සතුටු වෙන්නේ ඉන් අනතුරුව ප්‍රවීන් ජය වික්‍රමත් ලසිත් ඇඹුල් දෙනියත් තමයි. ඇඹුල් දෙනිය ලකුණු 42ක් පළමුවෙනිමේදී ලබාගත් ඔහුට දැන් තියෙන හොඳ අවස්ථාවක් ඉක්මනින් ලකුණු කීපයක් ලබාගෙන ශ්‍රී ලංකා ඒ කණ්ඩායමට කිසියම් දායකත්වයක් ලබා දෙන්න ලකුණු ලබා ගැනීම වෙනුවෙන් තරඟ සාරාංශය කාසිය වාසිය දිනාගත් ශ්‍රී ලංකා ඒ කණ්ඩායමේនាයකයා තීරණය කර මුලින් පන්දුර පහ දෙන ලකුණු 32යි එංගලන්ත ලයන්ස් පිළිතුරු වෙන 405යි තර ලකුණු 73ක් ඉදිරියෙන් දැන් දෙවැනි නිම 219 කල්ලු තුනයි ශ්‍රී ලංකා ඒ කණ්ඩායම ලකුණු 146ක් ඉදිරියෙන් අවම වශයෙන් ලකුණු 300ක්වත් ලබා දී ඔවුන්ට දෙවන වතාවට පන්දුර පහර දීමේ වාරය නැත්නම් ඒ අභියෝගය ලබා දී මේ තරගයක් කරන්නට ඉතින් ඒ කියන්නේ මේ තරගය ඉතින් උණුසුම් තරගයක් කරන්නට හොඳ අවස්ථාවක් තියෙනවා අපේ සහෝදර කැමරා ශිල්පී විරාජ් කොතලාවල පන්දුව පොල් කිරීම ඉහළින් නැදින උඩ පන්දුවක් හැටියට රැක ගන්නවා ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි ඉතාමත්ම මැනවින් තමන්ගේ දිනෙත් තබාගෙන සිටියා පන්දුව වෙතම ඔහු ඉතාමත්ම හොඳ සැලසුමක් භාවිතා කළේ ෂෝට් බෑක්වර්ඩ් ස්ක්වයර් ක්‍රීඩකෙක් රඳවා තිබුණා ඩීප් ස්ක්වයර් ක්‍රීඩකෙක් රඳවා තිබුණා ඩීප් ෆයිනල් ක්‍රීඩකෙක් රඳවා තිබුණා මේ ක්‍රීඩකයන් තිදෙනෙක් රඳවමින් කෙටි පන්දුම යොමු කළා පිටිකරුවා වෙතට නිෂාන් මදුෂ්කගෙන් අද කතා බැහැදිත් ඇහුවා මේ විදිහට ඔවුන් කෙටි පන්දුවෙන් දවා ගන්න උත්සාහ කළා නොවේද කියලා නමුත් ඔවුන් කිව්වා ඒ උපාය හඳුනාගෙන තමන් පන්දුවට පහර දුන්නු බව නමුත් මෙවර අවාසනාවන්තයි ශතකයේ වාර්තා කිරීමෙන් පසුව ඔහු පිටියෙන් ඉවතට හැබැයි කෙසේ වෙතත් ශතකය පූර්ණය කරන්න ලැබීම වටිනා කාරණාවක් නිශාන් මදුෂ්ක පන්දු 125කදී ලකුණු 100ක් ලබාගෙන කුක් අතරඩු පන්දුවක් ලබා දුන්නා ජෝෂ් ටොන්ගේ පන්දුවක් හමුවේ. ඔකේ වාක්‍යම ඉෂ්ට කරා කියන්නට පුළුවන් නියත වශයෙන්ම. नायक තමගේ ශ්‍රී ලංකාවේ කණ්ඩායමේ නායකයා නිපුන් ධනංජය පිටියට වාර්තා කරන්නේ වමත් පිටිකරුවෙක් නිහඬ නායකයෙක් ඔහු නිපුන් මෙන්න
එල්ල කළ පොල් පහර එතරම් කල්මැනීම සාර්ථක නැහැ. විශේෂයෙන් ඔහු පන්දුව දිහාවෙන් තමන්ගේ හිස ඉවතට ගත්තා සේන. අවසන් මොහොතේදී අය සිද්ධ වුණේ. යනවා අවසන් මොහොතේදී අර දිනේෂ් කිව්වා ආකාරයෙන් ඔහු ඇහැ ඉවත් කරගත්තා. ඉතින් එතෙන්දී හරියාකාරව පන්දුව පහර පාලනය කරන්න ලැබුණේ නැහැ. ප්‍රතිඵලය වුණේ කෙලින්ම ලොං ලෙග් ක්‍රීඩක අතට උඩ පන්දුවක් හැටියට. හොඳ උඩ පන්දුවක අවස්ථාවේ දෝරයක් ගත්තේ. ඒ උඩ පන්දුවරක් ගන්නවා සමගම කුක්ගේ උඩ පන්දුවරක් ගන්නවා සමගම නිෂාන් මදුෂ්කගේ නිමනිම වුණා. නිෂාන් මදුෂ්ක ගැන මම කතා කරේ මරුටි දාල එකපාරක් අපේ සර් කෙනෙක් හිටියා රාජසර් කියලා. ආනන්ද පෙර කියලා ආරම්භක විදිකරු කෙනෙක්. ඔහුට කියලා ගියා සර් පොඩ්ඩ එළියට යනවා. අද හවස් වෙන එනකොට 100ක් ගහන්න ඕන කියලා. මොකද ඔය ලකුණු අතරින් ඉන්න ක්‍රීඩකයෙක්. ආරක්ෂාකාරී පහරක් ලකුණක් නේ. දැන් සර් හවස් ආවා 3:04 විතර ආනන්ද මේ කිය ගැහුවද? සෙන්චරේ බේරුනේ 99 කිව්වා. හොඳයිනේ very good කිව්වා. නෑ සර් එකයි ගැහුවේ කිව්වා. ඒ පාර සර් දුන්න හොඳ ටොක්කක්. හොඳයි ශ්‍රී ලංකා ඒ කණ්ඩායම කෙසේ හෝ දැන් ලකුණු සංඛ්‍යාව ඉදිරියට ගෙන යාම තවත් 150ක්වත් අවම වශයෙන් ලබා ගත යුතුයි. ඔව් පැහැදිලිව. ෆ්ලික් කිරීම මිඩ් විකට් කලාපයට ඉහළින් තමන්ගේ ප්‍රථම ලකුණු ලබා ගන්න එපා. ඉන්න දෙසින් එක ලකුණයි දෙවන ලකුණටත් සූදානමින්. ලකුණු දෙකක් නිපුන් තනංචයට. නිපුන් තනංචය වයස අවුරුදු 22ක් වන ක්‍රීඩකයෙක්. මමත් පිටිකරුවෙක්. ශාන්ත ජෝසප් පාස් විද්‍යාලයේ තමයි ඔහු නියෝජනය කරන්න වෙන්නපුව. ජැෆ්නා කිංස් SLC ක්‍රීඩා සමාජය ඔහු නියෝජනය කරන්නේ කොළඹ. එකම ශ්‍රී ලංකාවේ කණ්ඩායම ජැෆ්නා කිංස් කණ්ඩායම නියෝජනය කරා. මෙන්න ඉතාමත් හොඳින් පසුපාදයට ගොස් පන්දුව පිත්තේ මූණතටම අරගෙන ඒ ට්‍රයි පහර එල්ල කරන්නේ. මේවර පිත්තේ පිටාක්‍රේ හොයා ගන්නවා පන්දුව. නමුත් ඉන් අනතුරුව පන්දුව සමත්කම් දක්වනවා. හතරේ සීමාව හොයාගෙන යන්නට ගලි ක්‍රීඩකයාට එපිටින්. පළමු පෙළ ශතක 6ක් සහ ඒකම අධි ශතක 8කට හිමිකම් කියනවා නිෂාන් මදුෂ්ක. සෙනමෙබාන් පෙර පාදයට පැමිණ ඉන්සිංග පන්දුවක් තරමක ලෝවීමක් සිද්ධ වුණා. මම විශ්වාස කරනවා පිටේ යටි ඉදිරියට ගෙනීමේදී පොඩ්ඩක් පායින්න පැත්තට වැඩි. ඒකෙන් තමයි පිත්තේ පිට කෙළවරේ පන්දුව වදින්නට සිද්ධ වුණේ. හරියට එන මාවතට තව පොඩ්ඩක් අඟල් 6ක් පමණ පාදයේ ඉදිරියට ගෙනාවා නම් නැත්නම් ඔෆ් ස්ටම්පේ පැත්තට ගෙනා යුතුව තිබුණා. කෙසේ වෙතත් වාසනාවන්තයි. සියල්ල තිබෙන පන්දු වාරයක් මේ. කඩුල්ලකින් ආරම්භ කළේ. ඉන් අනතුර ඩොට් බෝල් දෙකක් හතරක් මේ ආදි වශයෙන් පෙර පාදයේ ආරක්ෂාකාරී පහර. දෙවන ස්ලිප් ක්‍රීඩකයාව ස්ථානගත කර තියෙන තුන්වන ස්ලිප් ක්‍රීඩකයා දිහාට. ඔහුලගම ඉන්නවා හතරවන ස්ලිප් සහ නැත්නම් ගලි හැඩයට තවත් ක්‍රීඩකෙක්. ඔය තමත් ඒ කියන්නේ වේග පන්දු යවන්නන් හමුවේ සම්පූර්ණ ආවරණයක් දීලා තියෙනවා. සාමාන්‍යයෙන් තුන්වන ස්ලිප් ක්‍රීඩක දෙවන ස්ලිප් ක්‍රීඩකෙක් සිටිය යුතු ස්ථානයේ ඔහු නැහැ. ඒ හිදසක් හැටියට තිබෙනවා. ගලි ක්‍රීඩකින් දෙදෙනෙක් බඳවල තිබෙනවා. ඔව් නැත්නම් තුන්වන සහ හතරවන ස්ලිප් ලෙසත් ඕනනම් හඳුන්වා දෙන්න පුළුවන්. ඒකම් බෑක්වර්ඩ් පොයින්ට් ක්‍රීඩකෙක් ඉන්නවා. පාදේ ඩ්‍රයිව් පහර මනස්කාන්තයි ස්වීප කව කලාපයේ දෙසින් පන්දු ඇදියන්නේ. බලමු මේ පවතින තෙතමනේ පන්දුවට හතරේ සීමාව දක්වා යන්න ඉඩකඩ ලබා දෙයිද බිම වැතිරෙමින් කුක් උත්සාහ කළ පන්දුව නවතා ගන්නට. නමුත් ඒ වන විට ඔහුගේ ශරීරය ස්පර්ශ වී තිබුණාද TV umpire director, we need to check the boundary. Please show me the best replay. ඉතාමත්ම හොඳින් stand by. Rolling back. Keep rolling. Do you have any angle, director? From backside? Keep rolling. Rolling back. Please freeze when the ball touches the fielder's hand. Keep rolling.
Show me the first, that okay. Overtime. Okay, director, I am satisfied. Runs. Fish, that's outstanding, boy. That's my fish. සියන ලකුණු 3ක් පමණයි ඒ වර. දිව්‍යාමෙන් ලබාගත් ලකුණු 3 පමණයි. Never Nippon back Tananche. on day 4. No chance. පෙර පන්දු වාරයේදී ලකුණු 9ක් ඔහු මුහුණ දුන් පන්දු 5 තුල. කාසන්. පාදේ ඩ්‍රයිව් පහරක් යන්න කරනවා. තනංචය 228යි කඩුළු 4යි. එක ලකුණක් ඒ සමගින්ම දෙවන ලකුණක් ලබා ගන්නවා. ධනංජයටයි ලකුණු 2. සෙන යම්කිසි විදියකින් තම තීරුව අර පෙර දින 3ට වඩා තංගපන් දෙවන්නන්ට යම් සහයෝගයක් ලබා දෙන හැඩක් දකින්න පුළුවන්. අනිවාර්යයෙන් මේ තමයි සාමාන්‍යයෙන් තරගයක් කෙරී කෙනට විශේෂයෙන්ම 4 වෙනි දින වෙනකොට ගාල්ල තනතෙල්ල ගැන කියන්නට තිබෙන්නේ දඟ කමෙන්ට් ලක්වන සම්බාධා වැඩි. මොකද නෝ බෝල් පන්දුවක් සංඥා කරනවා. බලමු පුනරුපණය. නෝ බෝල් සංඥාවක් ලබා දුන අතිරේක ලකුණක් එකතු වෙනවා. ගාමිණී නිසානාගේ විනිශ්චයකාරවරයා සංඥා කරා නෝ බෝල් පන්දුවක්. අතිරේක පන්දුවක් එවිය යුතුයි. ලේකට් පහර හොඳින් ස්ථානගත කළා. ඉතාමත් උපායශීලී පහරක් ලෙස මේ හඳුන්වා දෙන්නට පුළුවන්. මොකද ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙන නිසා ඒ හොඳින් සැලසුම් කළ යුතුයි. බුල්දෙනිය මෙන්න අර පෙර මීට පෙර ආතුව පන්දුව නීති විරෝධී පන්දුවක් ලෙස සලකනු කළා. සාධාරණයි, සාර්ථකයි. හරි තීරණය, හරියටම හරි. පෙර පාදේ ඩ්‍රයිව් පහර. කාසන් පන්දු යවන්නේ කඩලු 2ක් මේ දක්වා දවාගෙන තිබෙනවා. ජීවුන ඇසක් එමගෙන සිටින මිනිසුරුවන් ඒ සේවිය යුතුයි. ඩ්‍රයිව් පහරක් ඉවර එල්ල කළේ. මා හිතුවේ ඔහු ස්වීප් පහරකට මෙන් සැරසි අවසානයේදී අදහස වෙනස් කරගත්තා කියා. ඒත් සමගින් නිමව දකිනවා ශ්‍රී ලංකා දෙවන ඉනිමේ 46 වන පන්දු වාරය. ලකුණු පූර්ව ලකුණු 233ක් කඩලු 4ක්. Good morning and welcome. So a delayed start on day 4 with the overnight rain and the wet outfield. No harm or damage to the centre. It's 234 for 4 Sri Lanka. They lost the wicket of Nishant Madhushka, the Centurion. And since then, Nipun Dhananjaya and Lasith Ambulvenia, the night watchman still battling it on. 2 left-handers out there in the centre.
And a good morning to everybody watching this coverage. And if you're in somewhere around the globe and logging on to us, it's a good day to you. As we say good morning to Mr. Sims. It's a good morning, Mr. Suresh Chandra. Couple of runs as we speak. So early wicket, we would call it a play. Of course, it's a late start, unfortunately, due to a bit of dampness in the outfield. But now the sun is shining and looking perfect for cricket. England Lions will be relieved to get rid of the overnight batter. Ishan Madhushka, he was well set and looking good. So a lot to do here for Nipun Dhananjay. Still Sri Lanka haven't got enough on the board, we would call it, so they'll be looking for a lot more. Just 163 runs now, already 4 wickets down, so a lot depends on Nipun Dhananjay and how he goes. Lahiru Udara and Chamika Karunath, the remaining batters to come for Sri Lanka. Nipun Dhananjay will have to play a key. He's got 100, he's got a half century in this series. But now the sun is really bathing down here at the Galle Esplanade. We call it the Galle Esplanade those days. Now it's the Galle International Cricket Stadium. Very famous cricketing ground. Has stood for many years at a central location. Affected by the tsunami, but up and running thanks to some contributions from the late Shane Vaughan and company. Yes, the sun has been out. You could have seen a bit of there was a bit of a sunshine even during the normal starting hours, but unfortunately because of overnight rain, morning rain, the outfield was wet. The umpires had to delay this start. The players of both teams raring to go, looking forward to it. England in particular want to play some cricket. The supporters enjoying the game. Big smiles on their faces as Tong delivers another quick delivery, short one. So Josh Tong has been the find of this test match where England are concerned. He's bowled well, young man coming in, still school holidays as the advanced level examination still going on. We mentioned that it'll go until the 17th of February. Good lead by Nipun Dhananjay. Josh Tong, 1 wicket for him so far in this innings. Bowling to a slip, 2 gullies and a leg slip as the attacking fielders. England have fielded decently well. That's the end of the over. So Nishan Madhushka hoped for a well-made 125 deliveries. Another excellent innings. What a series he has had. A double 100 in the first unofficial test. 100 here. Really put his name forward for national selection as Buldenia punches one on the offside. Hanging in there, he's now faced 10 deliveries. So Carson 2 for 70, slightly expensive. Oh. The pad going for the sweep, and Buldenia. Carson will be looking for a lot more. Probably it's the final ball here in this unofficial series, and he'll be looking to make a final impression on day 4. Lasith Ambuldenia got a 40 odd in the first innings.
what he needs to do is he needs to hold his end up and let Nipun Dhananjaya do the scoring and just frustrate the England Lions bowlers. Oh my word. He's looking to get off strike, looking to give Nipun Dhananjaya a strike. Unfortunately, hasn't been successful. This has been good bowling by Carson. Yeah, great sides. Foot back. He's got to pat that down. He'll regret it. Oh, he's not patting it down. Oh! Another dot ball. It's a maiden over from Carson. Sri Lanka 236 for 4. Expression of interests are invited for the selection of broadcast partners for ChannelEye by the Sri Lanka Rupavahini Corporation. For more details, please visit the Rupavahini website www.rupavahini.lk. So, a section of the supporters have come in today. So you go. This is the last ball of that previous over. Ambudenia managing to get bat on ball. He attempted to come down the track. Here's Josh Tong. Oh, that's good. He's been pretty impressive with the short ball. Very tall lad. Easily above 6'3". I think he's been very impressive overall in this game. The way he's bowled, the way he's adjusted to the situations. Look at that. But Nipun Dhananjaya equal to the task. Just Tong has been the bowler they have gone to when they want a wicket. He's always delivered. Oh, well bowled. Beautifully bowled. Has he got the outside edge? He has. Nipun Dhananjaya has to depart. The earlier one was a short delivery. The bouncer pushed him on the back foot. Now bowled it fuller. And Nipun Dhananjaya, no footwork. Just going through with his bat, flashing his bat outside the off stump. That's a perfect delivery. Good catch. And Sri Lanka have lost their 5th. Take a look at this again. This is good bowling. Pushed him on the back foot, as you said, and then brought him into the front foot. Josh Tong is giving his captain what he wants. Nipun Dhananjaya gone for 15. Sri Lanka 336 for 5. So this is the Sri Lanka Cricket Museum, located next to the SLC headquarters. Sri Lanka iconic cricket history is on display here, Ricky. The 1996 World Cup, 2014 T20 World Cup, the 6 Asia Cups, the first Test win, and several other historic trophies and memorables are on display at this museum. The museum is open from 9 a.m. to 5 p.m. from Monday to Saturday. And for schools and children's homes, the entrance is absolutely free of charge. So if you are a young man and if you haven't been in that era where Sri Lanka won the World Cup in 1996 or even in 2014, this is where you need to be going and taking a look at the prestigious trophies. It's a proud moment for a Sri Lankan when you see all that, Ricky, and something that you'd want to cherish, the museum or the cricket museum of Sri Lanka. It's a must-visit place for young kids, especially for cricket enthusiastic, and want to see these great achievements of Sri Lanka cricket over the years. Lots of them there. Great history, proud history, all in one place. The trophies Sri Lanka have won, and certainly you have to go. And even if you're touring in Sri Lanka, if you're as a tourist here following the cricket, if you're in Colombo, drop in at the Sri Lanka cricket headquarters and visit the museum and take a look. I'm sure it's a fine place to take some photographs. The Sri Lankan grounds history, Rangiri Dambul International Stadium, the Pallekele International Stadium, Hambantota International Stadium. A lot of
things to see there at the Sri Lanka Cricket Museum. As we speak, Lahiru Udara is out there in the centre. He was out cheaply in the first innings. And this is a moment for him now to make an impact. I think this is a great opportunity for Lahiru Udara after that failure, unfortunately, in the first innings. He's been unable to make an impression, but Sri Lanka need him at 236 for 5. Beautiful bowling. The earlier delivery set him up, pushed him on the back foot, and soon after that followed up with a foolish delivery. The footwork was questionable, and Nipun Dhananjaya was caught behind. Now here is an appeal from Justin Tong. Now that's another close one. Justin Tong thinks he got his man. Lahiru Udara deep in his crease, on the back foot. Umpire could touch, he says not out. I've been impressed with Justin Tong, and Lahiru Udara has got a point to prove. Was there a bit of bat on that Kosala? That's the only thing that could have saved him, to me, if there was a bit of bat on it. Also, maybe the height a little, Ricky. The height, we'll take a look at that again. But this time, he goes on a pull shot, Lahiru Udara. He's under pressure. He's under pressure. He needs to get offered a pair of spectacles. Yes, we would love to see another one of that appeal from our replays. The earlier one, the LBW shout. If our producer can give us another one, that would be great. He's finally off the mark. He'll get a couple of runs. That will boost. It's good running. That is good running. Saw the opportunity, the slowness of the fielder. The bowler is not happy. Udara is off the mark with a triple. 49 overs completed. 239 for 5. Sri Lanka 8. Brilliant, Tongi. Great stuff, Tongi. Outstanding from Both batters on 3 apiece now, and Buldenia, the overnight batter. Tong 2 for 49. What a game he's had. His first game for the England Lions. He's picked up 7 wickets in the match so far. So Carson will continue to Lahiru Udara. He's going to go round the wicket. He's got a slip and a leg slip and a short leg. play his shots here. Has to play his shots here. Carson bowling with dark shades on. So, now this is the LBW shout that was gone in that play. Hope we were getting a replay on that, but before that Carson will deliver another delivery. Udara sweeps well into the gap. That will find its way to the boundary. Confidence booster for the wicketkeeper batsman of Sri Lanka. He moves on to 7. Sri Lanka march on to 243 for 5. Good sweep. Rolled his hands on that well. It's a confident shot to pick up his first boundary. Lahiru Udara is an aggressive player. Come on, cross. One more, boys. More. Keep coming. Catch! That's in there. Luck going Lahiru Udara's way, not going into hand. Now, what I can't imagine is the mentality going through these players. He got a boundary with a good sweep shot and does repeat it again. Yes, and Carson slowed that one up a bit more. Slowest moving
because he knew Lahiru Udara is going to play that sweep. Oh, can't see. Some thought that he was unlucky in the first innings, that he was out for a catch that some thought was probably not out. But then in this innings now, his luck has gone his way so far. That's the glorious uncertainties of cricket. Cricket is a great leveler, isn't it, Kosala? And you have the good days, you have the bad days. Some days you're unlucky, some days you're lucky. And you have to capitalize, you have to maximize when you're lucky enough. When you get these opportunities, you have to maximize and make it count. Oh, yeah. Love it, Carl. I love the fact he's just walked across, panicked, and then ran. While it's all happening at the other end, Abul Dania showing some solid defence. That means he's watching the ball, not what's going on elsewhere. He's in the zone. Oh my word. There you go. This is the shout that went against Lahiru Udara from Justin Tong. Maybe there was an inside edge on that. Hit him above the knee roll. I think there was a little bit of glove on it. Yes, in the process of 50 overs have been completed. It's 244 for 5. And that's the talented violin player out there, Jayagi Gomuthu from All Saints College, grade 11 student. What a talent. No easy task for anybody, isn't it, Dinesh, playing that violin? අනිවාර්යෙන් මේ ආකාරයෙන් සජීව ඉදිරිපත් කිරීම පහසු කටයුත්තක් නොවේ. නමුත් මේ වයලින් වාදනය හරහා ලොවක් ජයගත් දරුවෙක් ජයගී බෝමුතු ඊට පෙරත් ඔබට මතක ඇති ශ්‍රී ලංකාව පුරා මේ දරුවා පිළිබඳව සාකච්ඡා කළා. ගල්ල ඔල්සන්ස් විද්‍යාලයෙන් තමයි ඔහු ඉගෙනුම ලබන්නේ 11 වන වසරේ. විශේෂයෙන් ඔහුගේ පියා ශ්‍රී ලංකා කණ්ඩායම නිරන්තරයෙන් දිරිගන්වන්නට පැමිණෙන පුද්ගලයෙක්. ඔව් මංගල ඔහුගේ ඉමුදුව ප්‍රදේශයට ආශ්‍රය කරන්නේ ගාල්ලේ. ජයගී බෝමුතු හරි අපෝ වයලින් වාදනය කියලා කියන්නේ කොහොමදත් අසීරු වැඩක්. මාලිංග වගේ උල් කොණ්ඩේ දාගෙන ඉන්නේ ඔහුගේ පියා මංගල. විදේශිකයනුත් ඒ සංගීත රසයට ප්‍රිය වී මොකද වයලීනය සැක්සෆෝනය ඒක දේශ සීමා නෑ ලෝකෙ කොතනත් කවුරුත් ආදරය කරන සංගීත නාදයක්. ඕ ඉවර ආසන්න අවස්ථාවක් හිතුවාට වඩා සම්පූර්ණයෙන්ම පිටිකරුවා පරාජයට පත් කරන සමත්කම් දක්වනවා පන්දු. කෙලින්ම බවුන්සර් පන්දු වලින්ම තමයි දවගෙන උත්සාහය දරන්නේ. ඔව් ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක්, ෂෝට් ලෙග් ක්‍රීඩකයෙක්, ඩීප් මිඩ් ස්ක්වයර් ලෙග් ක්‍රීඩකයෙක්, ෆයින් ලෙග් ක්‍රීඩකයෙක් ගැලුණේ 99. ඔව් හැබැයි දැන් ශ්‍රී ලංකා කණ්ඩායමට යම් අනතුරක් නැතුවත් නෙමෙයි දැන් පෙර පන්දු ඕවරේදී තම දුටුවා ලහිරු උදාරගේ පහරක් ඉහළ නැග්ග උඩ පන්දුවක් මෙන් තවත් පන්දුවක් ඔහුගේ පාදයේ වැදුනා. ඉවර හිස පහත් කරගත්තා නිදැල්ල යන නිදහරමින්. ජස්ටන් බවුන්සර් පන්දුව තමයි එල්ල කරන්නේ මේ ක්‍රීඩකයන්. මොකද අපේ ශ්‍රී ලංකා ගන්න පිටිකරුවන් බවුන්සර් පන්දුවල පාරවල් එල්ල කිරීම රුචිකම දක්වා බෙදුවා මීට පෙරත් නිෂාන් මදුෂ්‍ය දෙවිගේ එවැනි පන්දුවකින් හැබැයි මේ අවස්ථාවේ පාදය විකට් වැදුනා නම් හිට්ටු කටවීමෙන් දෙවියාම සිද්ධ වෙනවා. එයත් කල්පනාකාරී වෙ යුතුයි. මේ වගේ සම්පර්දාවේ ගිලී ගොස් බිම වැටෙද්දී කඩුල්ලත් ආරක්ෂා කරගත යුතුයි. හරිව ෂෝට් ලෙග් ක්‍රීඩකයෙක් ළඟ රඳවා තිබෙනවා. දැන් පීඩනයේ ගොඩ නැගෙනවා මේ පිටිකරුවාට. ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක් සිටින නිසා පසුපස කලාපයට ග්ලාන්ස් කරන්න හැකියාවක් නැහැ. ඉදිරියට තල්ලු කරන විට ෂෝට් ලෙග් ක්‍රීඩකයෙක් ඉන්නවා. ඌට වඩා ඉදිරියට තල්ලු කරන්නට ගියොත් මිඩ් විකට් ක්‍රීඩකයෙක් ඉන්නවා. හරවා පහරට ගියොත් ස්ක්වයර් ලෙග් ක්‍රීඩකයෙක් ඉන්නවා. ඊට අමතරව ෆයින් ලෙග් ක්‍රීඩකයෙක් ඉන්නවා. ප්‍රබල අභියෝගයක් එල්ල කරනවා. සැබවින්ම ටෙස්ට් ක්‍රිකට් කියන්නේ මෙන්න මේ ක්‍රීඩාවට. ඕනම ක්‍රීඩකයෙකුගේ ක්‍රිකට් ක්‍රීඩකගේ ආශාව තමයි ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩේ බවට පත්වීම. ලෝකයේ
තමන් නියෝජනය කරන රටේ. ඔව් ඒක තමන්ගේ පිත්තෙන් පන්දුවෙන් විතරක් නෙවෙයි මානසිකවත් කරන විශාල සටනක්. හොඳ උපායක්. මේක චෙස් අදිනවා වගේ වැඩක්. එක් උපායක් සලසනවා. ඊට අනතුරු ඒකට ප්‍රතිඋපායක් සැලසුම් කළ යුතුයි. මෙවැනි කාරණා හරි අපූර්වයි. ටෙස්ට් වින්දනය කළ හැක්කේ මේ අවබෝධයෙන් ටෙස්ට් තරඟ නරඹනවා නම් පමණයි. නැත්නම් 6-4 පහරවල් වලින් ක්‍රිකට් හඳුනාගත්තු පරම්පරාවට සමහරට මේ ක්‍රීඩාව වැටෙන්නත් පුළුවන්. අනිවාර්යයෙන්. අතන ඔබ අර මුලින් කිව්වා ආකාරයේ මුලින් කිව්ව විදිහට අර සංගීතය අර පොඩි අපේ පොඩි පුතා ඒ වයලිනේ වාදනය කරද්දී ඔබ කිව්වා මේ සංගීතය කියන එක ලෝකෙම ලෝකෙට සමානම භාෂාව. හැමෝම පිළිගන්න භාෂාව තමයි සංගීතය. කාටත් තේරෙන භාෂාව. ඒ කැමරා ශිල්පීන්ගේ කැමරා කොනට සමහර අසෝන දසුන් ඉතාමත් රමණීයයි. ඒකම අපේ විදුට අයියේ දිනේදී ඩ්‍රෝන කැමරාව ගාලු ටවුම පුරාම යනවා. ගාලු කොටුව මැද්දේ යනවා. ගාලු කොටුව උඩින් යනවා. බිංගේ ඇතුලේ යනවා. මේ ගාමිණී දිසානායක වෙනසුරු ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුවේ ආරක්ෂක විධායක ශ්‍රේණියේ නිලධාරී. පෙර පාදයට පැමිණලා සිටින බුලතින්දී ඉතාමත් ඉහළ තාක්ෂණයක් භාවිත කරන ආරක්ෂාකාරී පහරක් වෙනුවෙන්. ඒකම අනිත් විනිසුරු රවීන්ද්‍ර කොට්ටච්චි පවුල මිනිසුරුවන් කපිල කොට්ටච්චි රෝහිත කොට්ටච්චි රවීන්ද්‍ර කොට්ටච්චි පියවරක් ඉදිරියට පැමිණ එල්ල කරන පහර උඩ පන්දුවක් රැක්ගත්තාක් මෙන් ඉල්ලීම විනිසුරු සෑමීට පත්වන්නේ විනිසුරු නොදෙනු ක්‍රීඩේ බවට සංඥාව ලබා දෙන්නේ සාකච්ඡාවක් අත්ද. නමුත් පන්දු රකින්නන් සෑහීමට පත් වෙන්නේ නැහැ. මෙවැනි අවස්ථාවකදී මිනිසුරුගේ තීරණය තමයි අවසන් තීරණය. ඔහුට සෑහීමට පත්වන්නට වෙන්නේ බම්බෝල් එකක්ද ක්ලීන් කැච් එකක්ද නැත්නම් පිත්ත ළඟ පන්දුව බිම පතිත වුණාද එමෙත උඩ පන්දුව රැග් ගන්න අවස්ථාවේ හරියකාර රැග් ගත්තාද? මූලික වශයෙන්ම මට හිතෙන්නේ පිත්තේ වැදුනාද කියන ප්‍රශ්නාර්ථය තමයි තියෙන්නේ. ඒක තමයි තීරණය කරේ. එවැනි අවස්ථාවක් නැත්නම් මම මුලින් කිව්ව අවස්ථා දෙක නැත්නම් තුන්වෙනි විශ්වකාරයට යොමු කරන්න බෑ. දැන් මෙහිදී පිටියේ විනිසුරුවන් මේ තීරණයම ගත යුතුයි. දැන් ඒ කියන්නේ ප්‍රධාන විනිසුරුවේ තීරණය ගත යුතුයි පන්දු යවනන්තේ. මම හිතන්නේ පාදේ වදින්නේ. ඔව්. පාදේ වදින්නේ. පසුපස පාදේ වදින්නේ. හරි තීරණය. බෑට් කාඩ් පහර කෙලිම ස්වීප් කව කලාපයට හොඳින් පන්දුවේ ගමන් මග ආවරණය කරනවා. එක ලකුණයි. පන්දු රකින්න කිසේ උත්සාහදරේ විනිසුරුවන් පීඩනයකට පත් කරමින් මේ දෙවියන් ගන්න. සේන ඒත් එක්කම විනිසුරු තීන්දුව ලබා දෙන්න කලින් සතුට සමරන්නට හැකියාවක් නැහැ නේද කියන්නේ. අනිවාර්යයෙන් මේ ඒ සාමාන්‍ය නීති පොතේම තියෙනවා සෙලිබ්‍රේෂන් කරන්න විනිසුරු තීරණය ලබා දෙන තුරු සිටියොත් කියලා. මොකද DRS එකට ගියාමත් ඒ වගේ තත්ත්වයක් තමයි තිබෙන්නේ. ඔව් නැත්තම් මේක අනිවාර්යයෙන් විනිසුරුට කරන තවත් බලපෑමක්. ඔව්. සාමාන්‍ය DRS ක්‍රමය තියෙන ජාත්‍යන්තර තරඟවලදී අපි දන්නවා පන්දුව අජීවී තත්ත්වයට පත් වුණු වහාම තුන්වෙනි විශ්වකාරයා තප්පර 15 ගණක යන්ත්‍රය ක්‍රියාත්මක කරනවා. තප්පර 15 ඇතුළත කිසියම් සංඥාවක් ප්‍රදාන ක්‍රීඩාපන්පේ ලබා ගන්න බෑ. මෙන්න මීට පෙර කඩළු මා කිරීමේ මේ උඩ පන්දුව පිළිබඳව ඇති වුණු ප්‍රශ්නය. ඔව් පාදේ වදින්න ඒක LBW එකක් හැටියට ගන්නත් බෑ. මොකද පායිනට පිටින් පන්දුවේ පාදේ වදින්න. රිවර්ස් ස්වීප් පහර එල්ල කරන ස්ථානගත කිරීම මෑනවින් ඉවර ලහිරු උදාරගේ ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ දෙසින් ලකුණු 4 කාසන්ට එරෙහිව. තමත් හොඳ තීරණයක් ගාමිණී සානායක මීට පෙර ලබා දුන්නේ. පන්දු රකින්න දැඩි පීඩනයට ලක් කරා විනිශ්චයකාරවරයා. මේ ගාමිණී සානායක දැන් පන්දු රකින්න පීඩනයට පත් කරන්නේ ලහිරු උදාර. ඔහුත් මාතර ප්‍රදේශයෙන් ක්‍රිකට් ක්‍රීඩාව තියෙනෝනේ සංසර්ව විශ්වවිද්‍යාලය නියෝජනය කරේ. පළමු පෙළ තරග විනිශ්චයකාරවරයෙක්. ඉතාමත් හොඳින් පාර ස්ථානගත කළා. පිත්තේ මුහුණත බිමට නැඹුරු කරමින්. 176ක් පිටින් දෙසින් ලොකු දගකැවීමක් තිබුණේ නැහැ වර පන්දුවේ ආරක්ෂාකාරී පහරකින් පන්දුවරෙන් නිමා කරනවා. 52ක් අවසන් 249යි කඩළු 5ක් විඳ වැටි. මෙන්න සේන බලාපොරොත්තු වුණු රූප රාමුව ඉහළ අහස් කුස සිට හරියට මේ වටරවුම කෙලින් එය මධ්‍ය ලක්ෂ්‍ය කරගෙන මේ කැමරා කෝණය නාභිගත වී තිබුණේ. එතෙන් සිට ඔබ ඔළුව හෙට හරවනවා මෙහෙට හරවනවා දකුණ මාරලා දින්න මට දැන් මේ ප්‍රධාන බස් නැවතුම්පල ආසන්නයේ තිබෙන
වටරවම නේද? ඔව්. පස්සේ තව ටිකක් හරියට බලන්න. වෙන කොහේ හරි. තව ටිකක් හරියට බලන්න. ඔව් නෑ අතන පෙට්‍රල් ෂෙඩ් එක ගාව තියෙන වටරවම. නෑ මේ ගාලු කොටු පවුර ඇතුලේ තියෙන වටරවම. හොඳයි බලමු. ශිල්පීන් කැමරා ශිල්පියාගේ කරකෝල අතාරිනවා කියන්නේ මෙන්න මේකට තමයි. මේ නතරතුරු ප්‍රධාන ద్వාරය අපි හැමතිස්සෙම කියන්නේ දිනේෂ් අපි සංචාරකයන් රැගෙන යද්දිත් කරකෝල එක තැන අතාරින්න එපා. පරංගියාට කළෙත් ඕකමනේ කොළඹ කෝටි රාජධානියට එක්කන් ගියේ ලොකු රෝමකින් කරකෝලම අතෑරී. සින්දුවකුත් තියෙනවනේ දෙකේ. සින්දුවක් තියෙනවනේ. කියමනක් තිබෙනවා පරංගියා කෝට්ටි කියා වගේ කියලා. ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනයි ගලි ක්‍රීඩකයයි පොයින්ට් එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයන් රඳවා තිබෙනවා ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක්ට අමතරව. ඕයි වර හොඳ පන්දුවක් ඉන්ස්විංග පන්දුවක් ලෙස පෙර පන්දුව අන්තිමට වඩා පන්දුවේ වෙනසක් සිදු කරනවා. ජොෂ් ටොන් ඒ අන්තිම පන්දුව යවුවේ මැට් ෆිෂර් කැඳවනවා මේ අන්තිම දෙන පන්දුවේම සදා. නිෂාන් මදුෂ්ක අද අගනා වටිනා විශිෂ්ට ශතකයක් වාර්තා කළා. හරියටම ශතකයෙන් අනතුරුවයි ඔහුගේ ගමන නිමව දුටුවේ. ඔහුට එරෙහිව හොඳ උපායක් සැලසුම් කොට තිබුණා. නමුත් සියලු උපායන් පරදමින් ඔහු ශතකයේ කරා ගමන් කළ ආකාරය අද උදෑසනදී හරියටම ලකුණු 100 ලබා ගත්තේ. ඔව්. ඒ පොල් පහරවල් ඉතමත් පාලනයක නියුක්ත වෙල්ල කරමින් සිටියදී තමයි ඔහු අනතුරුදායක ලෙසින් පහරක් කල්මැනීමෙන් සාර්ථක නොවිච්ච පාරක් කෙල කරේ. පසුපස පාදයේ ආරක්ෂාකාරී පහර ලසිත් ඇඹුල් දෙනිය සැඳ ආරක්ෂකයා දැන් දහවලෙත් Tamanගේ රාජකාරී ඉටු කරමින් ඉන්නවා. සැඳ ආරක්ෂක දවල ආරක්ෂක වෙලා. ඔව්. ලෝකයේ නයිට් වොච්මන් අතර ඉතාමත්ම සුවිශේෂී නයිට් වොච්මන් කවුද කියලා අහුවොත්? කවුද? ජේසන් ගිලිප්සි. නයිට් වොච්මන් හැටියට ඇවිල්ලා ද්විත්ව ශතකයකින් Tamanගේ නිමා කළේ. ලසිත් ඇඹුල් දෙනට මතක් කළ දෙන්න වටිනා නමක්. මුල්දින මොකද ලකුණු 42ක් පළවෙනිමේදී ලබා ගත්තා. ඔය ලකුණු ලබා ගත හැකි ක්‍රීඩකගේ රාජකීය විද්‍යාල නිෂ්පාදනයක්. කිති පන්දුවක් ආරක්ෂාකාරී. මෙන්න නිෂාන් මදුශංක සුපිරි පිටකරුවා මොරටු මහ විද්‍යාලය බිහි කරපු ක්‍රීඩකයෙක් අජන්ත මෙන්ඩිස්. ඔහු ඉන්න අනතුරුව මේ අද උදෑසන වරුවේදී පන්දුවට පහර දුන්නු ආකාරය ශතකයේ කරා යන ගමන් මගේ හතරේ පහර තුනකින් ඔහු මේ උදෑසන වරුව වර්ණවත් කළා. අනතුරු ෆ්ලික් කිරීමෙන් ලකුණු 100 සම්පූර්ණ කළේ. මොරටු විද්‍යාලය ගැන කතා කරද්දී අජන්ත මෙන්ඩිස් එකම සරත් ෆර්නෑන්ඩෝ වැනි ක්‍රීඩකයන් ටෙස්ට් පරම් ලබන සරත් ෆර්නෑන්ඩෝ ක්‍රීඩා කරා බවුන්සර් පන්දුවක් ඉලක්කයකින් තොරයි. කමලකී රොජර්ස් වැනි ක්‍රීඩකයන් බිහි කරපු විද්‍යාලයක්. ඉතාමත්ම හොඳ පන්දුවක්. ගුඩ් ලෙන්ත්හි පතිතයේ තිබුණේ පිටිකරුවාගේ තනහිස දෙසට මද දෝලනයක් තිබුණා ඉන්ස්විංග පන්දුවක් හැටියට. ෆෝඩිමසි පහර හරි. නමුත් පිත්තේ ගෙන මාවත පොඩක් එහාම යවුණා. ඒක තමයි පිත්තේ යට කෙළවරේ පන්දුව. දින ලොකු ගැප් එකක් තිබුණා පිත්තත් පොළවත් අතර. ඉක්මන් ලකුණක් නමුත් අතරතුරේදී ඇඹුල් දෙනිය යම් දෙගිඩියාවකට පත් වුණත් ලහිරු උදාරයක එල්ලේ Tamanගේ ලකුණ කරා අවතීර්ණ වුණා. ඊට පස්සේ ඇඹුල් දෙනිය හිත හදාගත්තා ඉක්මනින්ම ලකුණ සම්පූර්ණ කිරීම සඳහා. මෙන්න බලන්න. දිවගොස් නතර වන්නට උත්සාහ කොට නමුත් අවසනදී ලකුණ සම්පූර්ණ කළා. හොඳ ලකුණක්. හැබැයි තරමක් දෙගිඩියාවෙන්. ඒත් සමගින්ම ශ්‍රී ලංකා ලකුණු පූර්ව ලකුණු 250 සීමාව වෙත.
නොගැඹුරු මුහුදු කලාපයක් ඒත් එකම රැල්ල අඩුයි ඒත් එකම කොරල් පර වලින් සමන්විතයි නිසා මතුවන රැල්ල පවා හොඳින් ඛණ්ඩනය කරගන්න පුළුවන්කම තිබෙනවා මේ ප්‍රදේශයේ ඔඩ පෙන්න බැලු බැලමටම නොගැඹුරු බවක් ඒකම බොහොම නිසල්මන්නේ මුහුද පවතින එකම ඇතර මේ මුහුද යට තමත් නිසල්මනේ ඔබට මුහුදෙන් අහස දකින්න පුළුවන්ද මදුටුවේ වැනි හැඩක් අනිවාර්යයෙන් නිකන් ඇස් රවට්ටන සුළු එකක් නිල්වන් අහස්කසක් නිල්වන් මුහුදු තීරය අහස තිබුණේ මුහුදේ අපි විශේෂයෙන්ම මේ ක්‍රිකට් ක්‍රීඩකයන් ගැන කතා කරන දක්ෂ පුහුණුකරුවෙක් කියලා කටයුතු කරපු ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතන වෙනුවෙන් තවත් මොට්ටි දාලේ බිහි කරගත ලකි රොජර්ස් ෆර්නැන්ඩෝ අද අපාතර නැහැ අපි ඔහු ගැන මතක් කළ යුතු විශේෂයෙන්ම දක්ෂ ප්‍රහාරාත්මක පිටිකරුවෙක් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ දිස්ත්‍රික් පුහුණුකරුවෙක් කියලා අවසානයේදී ඔහු කටයුතු කරමින් සිට හදිස්සියේ අපාතර විය වුණා. හොඳයි. ලකුණු 177ක් දැන් ඉදිරියේ පියවර දෙකක් ඉදිරියට පැමිණ දඟ කැවීමකට ඉඩකඩ නොතබා දඟ කැවීම මොට කරමින් පන්දු පිළිගත්තේ ඇඹුල් දෙනිය. ඔහු දඟ පන්දයවන්නෙක් ඒ නිසා දන්නවා දඟ පන්දයවන්නෙක්ගේ මානසික තත්ත්වය කොහොමද මෙවැනි විටක වැඩ කරන්නේ කියන කාරණේ පිළිබඳව. එවැනි දේවල් උපකල්පනය කළ යුතුයි. පියවරක් ඉදිරියට පැමිණ ඩ්‍රයිව් පහර ෂොට් එක්ස්ට්‍රා කවර් කරනවා. ලසිත් ඇමුල් දෙන්නේ තමත් ලකුණු 5ක් පමණ ලබාගෙන තිබෙන්නේ. දැන් කෙසේ හෝ මේ තරගේ කාන්තයක් ආරක්ෂා කරගන්න විට මේ ඉනිමේදී තරමක් ලකුණු ලබා ගැනීමත් කළ යුතුයි. විශේෂයෙන්ම තවත් මේ ඉනිමේ පන්දු වාර ඉදිරිව තිබෙන ගැන කතා කරනවා නම් තවත් පන්දු වාර 77ක් ඉදිරිව තිබෙනවා මේ පන්දු වාරය හැරෙනකොට. සේන ඒ නිසාම තමයි මම නම් ඊයේ දවසේදී පන්දු 4කට මුහුණ දීම සඳහා මේ නයිට් වොච්මන් කෙනෙක් කැඳවීම පිළිබඳව ඒ තරම් සතුටුදායක තත්ත්වයකට පත් නොවෙන්නේ. කනගාටුවට කරුණ තමයි විශේෂයෙන්ම කමදු මෙන්ඩිස් අවසන් පන්දුවාරය බව මම හිතන්නේ මිනිස්සුන්ගේ විමසන ඕනම ක්‍රීඩකෙක් දන්නවා 5:45න් පස්සේ එතන ඉහට දුවන්නත් බෑ කියලා කොහොමද හැම විටම එවැනි අවස්ථාවක කළ යුතු තිබෙනේ කෙසේ හෝ ඒ අවසන් පන්දුවාරේ කිසිම ලකුණක් ලබා නොගත්තත් තමගේ අන්තය ආරක්ෂා කරගෙන ශතකයකට යන්න තිබුණු ගමනක් කොහොම නැති කරගත්තේ පැහැදිලිව මම ඒක තමයි වඩා වැදගත් සේන මොකද ක්‍රීඩකීන්ට මොකද හැම දවසම සාර්ථක වෙන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ සාර්ථක වෙන දවස ඒක අතිසාර්ථක දවසක් බවට පත් කර ගැනීමේ වගකීම පිටිකරුවෙක්ට තියෙනවා මොකද ඔහුට හොඳින් පන්දුව පෙනෙමින් සිටියා ඔහු මනස්කාන්ත පහරවල් එල්ල කරමින් සිටියා මොකද මෙවැනි තරගයකදී අර්ධ ශතකයකට ලැබෙන බරට වඩා ලොකු වරක් ශතකයකට ලැබෙනවා මොකද නැත්තම් අර්ධ ශතක පිට ශතක වාර්තා වී තිබෙන නිසා එයාසේ අර රුපියල් 80 අරුක්කල් ගහන්න වගේ 50ක් ගැන තිබෙන වටිනාකම අඩුයි නමුත් Tamanගේ නම ක්‍රිකට් පරිපාලකයන්ට තේරීම් කමිටු වලට පොඩ්ඩක් තදින් ස්ථාපිත කරන්න පෞද්ගලිකවවත් ඔහුට උවමනාවක් තිබුණා නම් ඔහු කළ යුතු තිබුණේ ශතකයක් කරා යන්න. ඒකට අද දවසක් මොහොත ඉතිරි වී තිබුණා. නමුත් පන්දු 4ක් පමණක් ඉතිරි වී තිබෙන මොහොතක වේගයෙන් ඉහළින් ක්‍රීඩකයන් දෙදෙනෙක් රඳවා තිබියදී එක්ස්ට්‍රා කවසා පොයින්ට් වල ඒ දිහාවෙන් පහරක් කෙල කරන්න උත්සාහ කළා. නමුත් අතවශ්‍යම ඔහු බලාපොරොත්තු වුණාට කල්මැනීම අසාර්ථක වන බව ඒකම අපි විශේෂයෙන්ම කමදු මෙන්ඩිස් ගැන කතා කරද්දී ඔහු රිච්මන්ඩ් විද්‍යාලයේ බිහි කරපු ක්‍රීඩකෙක් සේන ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ තමත්ම වර්ණවත් එකක්. ශ්‍රී ලංකාව හා සමාන ආසන්න කාල සීමාවකදී ටෙස්ට් වරම් හිමි කරගත් රටවල් වලට හිමිකම් කියන්න බැරි වුණු බොහෝ ජයග්‍රහණ ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ දකින්න පුළුවන්කම තිබෙනවා. ඒ ඉතිහාසයේ වර්ණවත් සැකසූ ස්ථානය තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් කෞතුකාකාරය. ජයග්‍රහණ සැමරුම් වලින් සම්පූර්ණයෙන්ම පිරී ඉතිරි ගොස් තිබෙනවා. විශේෂයෙන් 1996 ලෝක කුසලානයේ 2014 T20 ලෝක කුසලානයේ ඇතුළු ඒකම ආසියානු කුසලාන 6ක් එතන තිබෙනවා. ඒකම පළවෙනි ටෙස්ට් තරගයේ ජයග්‍රහණකට කුසලානයක් තිබෙනවා. ඒ සමගම ඓතිහාසික ශූරතාවයන් දිනාගත් කුසලානයන් රසක් තිබෙනවා. මම හිතන්නේ අපේ ක්‍රිකට් ඉතිහාසය ගැන බලා ගන්නට හැමදාමත් සඳා ඉඳලා සෙන්සුරාදා දක්වා උදේ 9 ඉඳලා 5 දක්වා විවෘතයි. ඉතින් මම හිතනවා මේවා අපේ පියවි ඇහෙන් බලාගත යුතුමයි. මොකද දරුවන් නැරඹිය යුත්තේ රටක අභිමානය. මේ අභිමානය තනිකරම තිබෙන ජයග්‍රහණත් එක්ක මේ ජයග්‍රහණ මේ ශ්‍රී ලංකාව දැක බලා ගන්න හොඳ අවස්ථාවක් ක්‍රිකට් මූලස්ථානයේ මේ පිටා තිබෙන්නේ. ඕනෑම කෙනෙකුට පහසුවෙන් ළඟා විය හැකි ටොරින්ටන් ප්‍රදේශයට පැමිණියොත් පෙරවරු 9 සිට පස්වරු 5 දක්වා සතියේ දින 6ක්
සඳුදා සිට සෙනසුරාදා දක්වා. ඒකම පාසල් දරුවන්ටත් විශේෂ අවශ්‍යතා තිබෙන දරුවන් සිටින නිවාසවලටත් ඇතුල්වීම නොමිලේ. එයත් අපි මතක් කළ යුතුයි. පාසල් දරුවන්ට ඇතුල්වීම නොමිලේ. මොකද පාසල් දරුවන් තමගේ හිටපු ක්‍රිකට් ක්‍රීඩකයෝ මේ ශ්‍රී ලංකාවේ ජාතික සම්පත් හැටියට මේවා අපි සලකන්නේ. ඉතින් අපි විශේෂ ස්තුතියක් පුද කරනවා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට මෙවැනි දේවල් සංරක්ෂණය කරමින් මේ ශ්‍රී ලාංකිකයන් පමණක් මේ මන්දන සංචාරකයන් පවා මේ ස්ථානය නරඹනවා. විදේශීය ක්‍රිකට් කණ්ඩායම් ආපු අවස්ථාවටත් ඔවුන් මේ ස්ථානට පැමිණ මේ වින්දනයක් ලබා ගන්නවා. මම හිතනවා සුවිශේෂී ස්ථානයක් මේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ එහා පැත්තේ බිල්ඩිමේ පිහිටලා තිබෙන SSC ගේට්ටුව ළඟමයි. ඔව්. ලහිර උදාර සූදානමින් පෙරපාදයට පැමිණ ආරක්ෂාකාරී පහරක් කළ කරන්නේ ඉන් ස්විංග පන්දුවට. උදාර ලකුණු 12ක් ලබාගෙන ලකුණු 250යි ශ්‍රී ලංකා ලකුණු පූර්ව 177ක් ඉදිරියෙන් ශ්‍රී ලංකා ක්‍රීඩකයන්. කාසන් පන්දුව ලැබීමෙන් පසු තදින් පිරිමැදීමින් පන්දුවේ පැහැය ආරක්ෂා කරගන්න උත්සාහ කරනවා. මේ පිරිමැදීම පැහැය ආරක්ෂා කර ගැනීම මේ සියලු කතන්දර මැද්දේ මේ දවස්වල රවීන්ද්‍ර ජඩේජා පිළිබඳවත් ටිකක් වැඩිපුර කතා බහට ලක් වෙනවා. අනිවාර්යයෙන්ම මොකට දනුවමක් විඳිනට සිද්ධ වෙනවා. මම දැක්කෝ ඒ ක්ලිප් එකේ හැටියට ඒ තරඟයේදී. මොකද පන්දුවේ පැහැය වෙනස් කරන්නට හැඩය වෙනස් කරන්නට පිටතින් කිසිම දෙයක් පාවිච්චි කරන්න බෑ. පන්දුවේ අපිට වෙලිකඩදාසි කැලක් ගන්න බෑ. එහෙම නැත්නම් ටොනික් මූඩිය සාක්කුවේ දාන් උලන්න බෑ. සිප් එකේ උලන්න බෑ. ඒකම ක්‍රීම් වර්ග. ඒකම අපි කියනවා වැස්ලින් වර්ග පාවිච්චි කරන්න බෑ. අපි දුටුව හොඳින්ම ජඩේජා ගිහිල්ලා අනිත් ක්‍රීඩකගේ අතේ දෙන වැස්ලින් ගාන් ඇවිල්ලා ඔය පන්දුව අතේ රවුම් කර කර හිටිය වරුවට මම හිතන්නේ කැමරා 23ක් තියෙනවා මේ ජාත්‍යන්තර තරඟවලදී. ඉතින් මේ කැමරාවට හොරෙන් අපිට කිසිම වැඩක් කරන්න බෑ. අනිවාර්යයෙන් මෙතනදී විනිසුරුවන් පිටියේ විනිසුරුවන් දැක්කේ නැත්තම් තුන්වෙනි විනිසුරු හෝ එය දැන්නීමක් කළ යුතුයි. මෙන්න මෙහෙම දෙයක් සිද්ධ වෙනවා. ඉක්මනින් නීතිය ක්‍රියාත්මක කරන මේ ක්‍රීඩකයා හඳුනාගත්තට පස්සේ කරන්න තිබෙන්නේ අලුත් පන්දුව සහිත එක එක වර්ගයේ පාවිච්චි කරපු පන්දු එකම වර්ගයේ පාවිච්චි කරපු පන්දු 6ක් එක එක ප්‍රමාණ වලට පාවිච්චි කරපු පන්දු 6ක් අරගෙන ගිහිල්ලා පිටිකරණයේ දිසින්න ක්‍රීඩකින්ට තෝරගන්න දෙනවා. ඒක තමයි දඬුවම. ඊට පස්සේ ප්‍රතිවාදී කණ්ඩායම ලකුණු 5ක් දෙනවා. ඒකම මේ පිටියේ නායකයින්ට දන්නවනවා මේකයි සිද්ධ වුණේ කියලා. ඒකම ක්‍රිකට් අදාළ ICCට දැනුම් දිය යුතුයි. මේ පාලක අධිකාරියට දැනුම් දිය යුතුයි. ලිඛිතව දැනීමක් කළ යුතුයි. ඒක තරඟ තීරකවරයා හරහා. ඒකම යම්කිසි විදිහකින් දඟපන්දයවන්නේ කැමති තමන්ගේ අර දඟපන්දයවන්නට භාවිතා කරන ඇඟිලිවල ඝර්ෂණය වැඩි කරගන්න. ග්‍රිප් එක හොඳින් තියාගෙන යන්න. මට නිකමට හිතුණා ඔහු උත්සාහ කළේ එවැනි කාරණාවක්ද කියලා. අපි හිතුවේ එහෙම කිරුවයි කියලා. ඒකට කොහොමද නීතිය ක්‍රියාත්මක වෙන්නේ? කිසිම දෙයක් පන්දුවේ වන අතේ වැස්ලින් ගා ගන්නත් බෑ, පන්දුවේ ගා ගන්නත් බෑ. ඒකටත් ඒකම ක්‍රීඩකයා හඳුනාගත්තොත් දෙන්න දනුවම තමයි මම කිව්වේ. ප්‍රතිවාදී කරන ලකුණු 5යි පන්දුව 6ක් ගෙනලා අලුත් පන්දුවන් සම පන්දුව මාරු කර ගන්නවා. එයා අනිවාර්යයෙන්ම ලිඛිතව දැනුම් දෙනවා. හඳුනාගත්තේ නැත්නම් පළවෙනි සහ අවසාන අවවාදය ලබා දෙලා පන්දුව තෝරගන්න විනිශ්චයකාරවරයා. ඒ ක්‍රම දෙකක් තියෙනවා දනුවන් දෙන. මම හිතන්නේ මෙවැනි දේවල් වලින් තරගයක් හැබැයි ඊට අමතරව එහා ගිය දේවල් තිබුණානේ අපිට මතකයි ඩේවිඩ් බොනර්ට සහ ස්මිත් දිගු කාලයක් එතකම දින අවුරුද්ද පමණ තරඟ 19 කරා. ඔව් ඊට පස්සේ ලෝකෝසලනාසන ඉදම නැවත වතාවක් ඕන කැඳෙව්වේ. ඒකම ඕස්ට්‍රේලියාවේ අගමැති පවා සමාවගත මේ ක්‍රිකට් ප්‍රජාවකින්. දිනේෂ් චන්දිමාල්ටත් මෙවැනි චෝදනාවක් පතනවා. ඒ ඔහුට උනේ චුයින් ගම් එකක් කාලා අතේ ඇඟිල්ලේ ගාගත්තා කියලා තමයි ගම් එක. එතෙන්දිත් පන්දුවේ හැඩය වෙනස් කරන්න උත්සාහ කරා කියලා තමයි ඔහුට චෝදනාව වෙල්ලුනේ. හැඩයට වඩා සෙන් අර සුළඟ කපාගෙන යනකොට පන්දු පිරිමදින්නේ නැති පැත්තට මේක ලාටු වගේ තැවරුවාම හුලගේ ඝර්ෂණයට ලක් වෙනවා, දෝලණය වෙනවා වැඩි. අනිවාර්යයෙන් මේක තමයි. මොකද අපි දන්නා හැම විටම උත්සාහ කරන්නේ පන්දුවේ එක පැත්තක් වැඩියෙන්ම මේ ගෙවා දමන්න. අනිත් පැත්තේ පන්දුවේ පැහැ වැඩි කරන්න. එතෙන් තමයි පන්දුව වන්නට වේග පන්දුවකට පහසු වන්නේ. හරි. පන්දුව 55ක් අවසන් 251යි කඩලු 5කට.
So 55 overs completed, 251 for 5. Lai Rudara on 13. Ambul Denia 33 deliveries for his 5 runs. So Patterson White into his 6th over now, none for 21. Sri Lanka lead by 178. So there will be an extended lunch break. It will be at 12:30 today due to the delayed start. Not extended lunch break, Ricky. Sorry, extended extended time play, for yeah. lunch. The lunch break will be shortened. Liam Patterson White. Play helmet roulette. Extended play till lunch, in fact. No, actually, it's not extended play, Ricky, because play resumed at 11 o'clock. So the playing conditions, the playing times have been given as 11:30 to 12:30 as the first session. And then the second session, 11 to 12:30. It's 11 to 12:30. Second session will be from half an hours of lunch break. That means it's 1:10 to 3:25 and 3:45 to 5:45. Maximum overs of the day is 87. Thank you, Sena. And the last hour will have 15. So you need to bowl 72 by 4:45. Yes, sir. So there is no shorten breaks in fact, the full 40 minutes of lunch break, full 20 minutes of the tea break will happen as usual. It's just a time difference as Udara picks up another single. But nowadays in modern cricket, you don't get that shortened lunch break. They give the full 40 minutes, except for one-day matches. The other games, they don't reduce on the tea break or the lunch break, Ricky. They catch up with the end of time. So that's how the new laws have been implemented. A lot of cricket happening around the world. The South Africans are in England. The Australians are in Australia. Sri Lankans will be going to New Zealand. That's the senior team cricket. The Women's T20 World Cup is happening in South Africa. And here in Galle, it's the Lions, England Lions versus the Sri Lankan A. Catch it! West Indies, Zimbabwe. Another one. Series going out there, test series as well. There's a lot of cricket being played. You got few leagues. A lot of leagues, yes, indeed, Kosala. The Bangladesh Premier League is happening. The Big Bash is happening. Dubai as well, and in South Africa. There's another T20, the South African League. So a lot of cricket, a lot of involvement for players. More opportunities because of this for players, Ricky. That would have been missing leg. Yes, turned the touch too much. Some turn for White. Oh, that's close. Oh, did he hit him outside that off stump this time? No, I don't think more than hitting offside, but there are inside edge because the reaction from the fielders indicated that it was a missed opportunity. Let's take a look at that again. No. It was, I think, straight off the pad. To me, it looked like that. Much straighter than the earlier one. No. Probably height as well coming into play. No, they didn't go up for the LBW. Yeah. They're more concerned about whether the catch should have been taken, but they wouldn't have been out for a catch. This is the beautiful Dutch fort. So 179 runs the lead. Calm waters out there in Galle. The Indian Ocean looking beautiful in all its glory. Could be very deep out there as well. Few rocks closer to the Galle fort. So Lai Udara looking much more settled now than what he was when he came into bat. He looked a bit nervous out there because of the duck in the first innings. It's always pressure when you're close to a pair, Ricky, and it's just that you need to get out of that. Lai Udara has been another prolific run scorer in the domestic circuit.
just get a single. Fisher 1 for 48. His 10th over. The English Lions haven't been afraid to test the bouncer against all the Sri Lankan A batters. Yesterday and today they have tried that on and off, set the field for it too. The lead 180 now. Sri Lanka will be looking to extend this as much as possible. They just have the 5 wickets in hand, another wicket here, and then they will be down to the all-rounder and the tail enders. And Buldeni, of course, the night watchman. England Lions will be slightly disappointed that they have been unable to get rid of Ambuldenia, but look through his short career at international level too, he certainly can bat. He's batted for long periods and certainly can do a lot of damage to the opposition with the bat, hanging in there, building up partnerships. That's the Galle Fort and the Galle City right next to the grounds, the main road leading up towards Colombo or towards Mathura, and thereafter. It's a superb drone shots from our cameraman. Oh, lunging forward. Ambuldini has been very lucky, but he's been very patient for his 5 runs. He's been brave as well. He's withheld those short deliveries too. One thing I've noticed in these last 3 days, our cameraman have given us some pictures of the Galle City, the Galle, the Indian Ocean, the Galle Fort. Some beautiful pictures. We haven't, to be honest, I have not seen some of them before, even from other live productions that have been happening. These are great pictures indeed, and credit to them. .253 for 5, so taking his time, just a single off this over. Fisher steaming in. Just short of a length. And Abuldenia blocks that one off as well. 39 deliveries, 40 deliveries in fact he's faced. That's the end of the 57th over, 253 for 5. There you go. This is once again the Dutch fort. Let me give you something about the Dutch fort. As this game goes on. The Galle Fort was first built in 1588 by the Portuguese, and after coming to Ceylon in the 17th century, the Dutch acquired this from 1649 to 1684, and they have done renovation work here. Currently, the Galle Municipal Council is managing this with the support of the Archaeological Department. This has been selected as a UNESCO World Heritage Site. Even today, it is not possible to change the exterior of the building without permission. All Saints, we'll talk about that later. Yes, as we speak, beautifully driven through the covers, Lairu Dara. Good use of his feet. One step down the track to Patterson White, and going through that cover region. That was very well played, right around the ground. No risks taken, and 4 runs to his tally. That's right. And just to add a little more, the All Saints College, one of the oldest schools in Galle, is also located inside the fort. And a part, it was destroyed in 2004 tsunami disaster, and it was repaired with the help of the Dutch government. So this is some information about the Dutch fort.
Yes, the All Saints College, you were talking about Kosala. That's another shot, another sweep, another couple of runs to Lahiru Udara. Is where our young violin player comes from, Jayagi Bumutu from All Saints College. We saw his talent earlier on inside the Dutch fort, and does a wonderful job for the education of kids here in Galle. Instead he hits it, he got 2 runs. Taken on the full and swept away by Lahiru Udara against Patterson White. Again, Udara sweeps to the left of the square leg fielder. They'll come back for 2. It's a very calm ocean, isn't it, what we're seeing these days, Ricky, around the southern coast. It's more like a beautiful lake that we're seeing. We're not seeing much waves coming out of it. Yes, we saw that yesterday evening as well, Kosala. No noise even from those waves. And yes, the beach is looking very calm and very relaxing. If you want to have a swim or relax on the beach, enjoy the atmosphere. Lahiru Udara has picked up another couple, so he's got 6 runs in this over of 2s, and he also got a boundary, if I'm not mistaken. Yes, he's played the sweep really well against Patterson White. So now Patterson White has dragged it short, and he's got one on the offside as well. So he's employed the speed sweep to just put Patterson White off his length. In fact, 9 runs have come off this over. And Ambulania decides to come down the track, but doesn't get to the pitch of the ball. It's the end of the Patterson over. It's 2-6-2 for 5. Beautiful Indian Ocean, looking calm as ever. It's just a few waves coming and hitting that beach area. This is a wonderful sight that we're seeing. Very relaxing indeed on a hot day like this where the sun is shining. But I'm sure the tourists who are here, the Barmy Army, when they're not watching the cricket, they must be enjoying the beautiful luxury of the Indian Ocean, the Sri Lankan beaches. Fisher continues. This is Udara on the back foot this time. Sorry, it's Sam Cook who has made a change in the bowling. It's not Fisher. And also, it's something encouraging that we saw yesterday, Ricky. We saw yesterday is the encouraging thing to see. There were a lot of tourists around the down south coastal area, isn't it? Yes, there was quite a lot than I thought there would be, Kosala. And it's good to see them enjoying that evening or the nightlife there. You know, enjoying the music, enjoying the good food, different food, enjoying the atmosphere. And also it was good to see a lot of families as well with children. And taking their vacations here in Sri Lanka from whatever country, whichever part of the world they are. Quiet proceedings out there from Sri Lanka at the moment. 2-6-3 for 5. The lead by 190. This is something the tourists love, isn't it? Sunbathing. Have you ever sunbathed, Ricky? Never, isn't it? I can't Kosala. After a couple of days, my skin starts to peel off.
it gets burnt and then everything comes off. Ricky Sims, what a name, Ricky. Where do you originate? The Dutch, the Portuguese? Exactly from that fort, the Dutch fort, Kosala. Don't forgetting, there is a beautiful church out there in the Dutch fort as well, and formerly known as the Dutch Reformed Church. It's a very old church built during the Dutch period, the Dutch Reformed Church. And I go to one of those which is in Colombo in Dehiwala as well. There you go. That's more pictures of the Dutch fort. I did give you a brief insight of how it all happens. Hambledania continues to plod on. 15 minutes to go for lunch. So Hambledania, he's done a tough job. He will be looking to survive till lunch. Just keep one end blocked off while Udara gets to runs at the other end. Like I said, England Lions will be slightly disappointed that they are unable still to get rid of Hambledania. Oh, that's a good one though. He digs it out right in the block hole. If he missed that one, he would have been a goner. Good delivery here in the over. 59 completed, 263 for 5. This is what we've been talking throughout this tournament. Come to Sri Lanka, because this is something that you would really cherish if you really are here. So if you're in some part of the world watching this live coverage, obviously it's been streamed around the world courtesy of the Sri Lanka Cricket YouTube channel and the ChannelEye YouTube channel. Obviously you can get pictures, see the beauty of it at a time when Sri Lanka needs to boom in tourism. Please come down here, help us regain and move out of that economic crisis that we are in, because for tourists we've got everything that you need. Beautifully done by Lahiru Udara. More of a paddle sweep. Poor bowling right outside that leg stump. All he had to do was get some bat on it. Lahiru Udara is now moved up to 29 with that 4. Patterson White straight down the leg side, just a paddle, getting it very fine. So those pictures, we don't have to say anything, isn't it? Those pictures itself look so inviting of the beautiful city of Galle and its surroundings. I'm not only talking about Galle, Ricky. I'm just talking about the entire coastal area. Or the entire country, in fact. Yes. If you're in a country that is far away from beaches and you don't have much access to it, Sri Lanka is the place to come in, because within minutes, you can touch the sands of Sri Lanka. It's surrounded by the Indian Ocean, the pearl in the Indian Ocean. And not forgetting other attractions. It's not only the beach. There is the wildlife, there's jungle, there is the tea plantations up country. You have the New Australia, formerly known or fondly known as the Little England. You talked about the tea plantation, Ricky. It's something that we inherited from the British. Big slog sweep. Hambledania trying to break free. He will get 4 runs. He's been successful. That's his first boundary. In fact, it's come after 45 deliveries. I'm just happy we've got a sweep out of him. So 272 for 5. Now Hambledania breaks his shackles, but this is poor bowling from Patterson White. He's gone for 2 boundaries in this over. He went for 9 in the previous over. He's gone for 9 again. So he's looking to get expensive. Maybe his length or is not that perfect for this track. Hambledania swings the next one hard, high, and it just wriggles down, rolls over to the boundary for 4. Hambledania is making a statement here. Sri Lanka lead by over 200 now. As he feels he has had enough of blocking. Earlier you would have seen him trying to charge the bowlers, the spinners. Wasn't successful, so now he's gone for that slog sweep. And with the ball turning into him, it's a fairly safe shot. There is nobody deep on the boundary. He's picked his spot
and he's been successful. Yes, White hasn't been able to bowl those dot deliveries, hasn't been able to keep the pressure ball in one area, and there you go, that little bit of warning. Umpire Gamini Disanayak has a right smile as well. Don't get out of your crease. Lairu Udara in that delivery, playing with the bowler's mind, trying to show that he's going to step out, but he didn't. This is all a part of the game. That's a quickish one. 60 overs completed, 276 for 5. ලකුණු 276යි කඩලු 5යි. ඇඹුල් දෙනිය දැන් සෑහෙන වෙලාවකට පසු තමන්ගේ පිටිකරණයේ නිහඬ මුනිවත බිඳහෙලනට තීරණය කළ බවක් පහුගිය පන්දුවාරයේදී දුටුවා. ලකුණු 203ක පරතරයක් දැන් මේ වන විට අද දවසේ ක්‍රියාත්මක වන 19 වන පන්දුවාරය 18ක් ක්‍රියාත්මක කොට තිබෙනවා. සෙන අපි ගණනය කළේ ඔක්කොම පන්දුවාර අද දවසේ 87ක් එහෙම බැලුවම තවත් 69ක් 68ක් පමණ ඉතිරි වී තිබෙනවා. ලොකු ශ්‍රී ලංකා ක්‍රීඩකින් ලබා දෙනවා නම් ටිකක් ඉලක්කම ලොකු අභියෝගයක් විය යුතුයි. ලහිරු උදාහර ලකුණු 30ක් ලබාගෙන ඇඹුල් දින ලකුණු 13ක් ලබාගෙන අවසන් පන්දුවාරයේදී ඔහු පහරවල් දෙකක් එල්ල කළා. මේ අද දවසේදී ලබා දීමට නියමිත මේ තරඟාවලියේ ශූරතාවය, අනුශූරතාවය සහ දක්ෂතම ක්‍රීඩකින්ට පිරිනැමෙන සම්මාන. අර මෙවැනි සම්මාන අති විශාල ප්‍රමාණයක් ශ්‍රී ලංකා ක්‍රිකට් කෞතුකාගාරයේදී මේ දිනවල දැක බලා ගන්න පුළුවන්. කෙටි පන්දුවක් පොල් කිරීම එනවා කෙලිම ඩීප් මිඩිගට් කලාපයට එක ලකුණයි. අදටම අපේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම ඒ දිනාගත් ශූරතාවයන් සංරක්ෂණය කළා. ඉතාමත් සුරකිව තබා තිබෙන ස්ථානය අර අපි මුලින් පෙළමු කෞතුකාගාරය. අදටම ශ්‍රී ලංකා ක්‍රිකට් අතර විශේෂ සුසුදයක් පොද කර යුතුයි. මෙවැනි සම්පත් ආරක්ෂා කරගෙන අනාගත බිහිවන්නට ඉන්න වර්තමානයේ කනිෂ්ඨ ක්‍රීඩකයන්ට දැක බලාගෙන සම මනස සකස් කරගන්න සමරස නැහැ. මමත් මේ වගේ කප්පයක් ගෙනවා ලංකාවට කියලා. ඒක හොඳ කතාවක්. බොන්ස් පන්දු හිස පහත් කළා. කුක් මේ පන්ති යවන්නේ විශේෂයෙන් ඔබට මතක නම් පේලේගේ කතාව. ඔහු දකිනවා තමන්ගේ රටේ පාපන්දු කණ්ඩායම පරාජයට පත්වන අවස්ථාවකදී තමන්ගේ පියා හඬා වැටෙනවා, දුක් වෙනවා. ඒ කියන්නේ දකින ඔහු කියනවා කවදා හරි දවසක මං මගේ රටට පාපන්දු ලෝක කුසලයක් ගෙනත් දෙනවායි කියලා. අන්න එවැනි එක සිදුවීමකට පුළුවන් ලෝකයක් දිනන මහත් දැවැන්ත සාධක හදන්න. අධිෂ්ඨානය සහ කැපවීම තමයි ඉතාමත් වටින්නේ. තාමත්ම හොඳ පන්දුවක් පන්දවන්නාගේ අවාසනාව මිස එතනින් එහාට වෙන කිසිවක් නැහැ. මැදේ ඉන්නත් පිටේ ඉන්නත් අතර පතිතව ඉන්න අනතුරු දෝලණය වුණා. පිටේ ඉන්න එපිටට පිටේ ඉන්න ළඟින් පිට සමීපයෙන් පන්දු ඇදී ගියේ. පිටේ ඉන්න ළඟින් පිටට ආසන්නයෙන් මා කිසිම කතාවක් නැහැ. පිටේ නොදුනේ කොහොමද කියන එක තමයි අපිට තිබුණු ගැටලුව. ඉතින් ශ්‍රී ලංකා තුනක් ඇති මිනිහෙක් වගේ පිත්ත පන්දු පිත්ත ළඟින් කඩුල්ල ළඟින් මේ වතාවේදී සාර්ථක කරගන්නවා. පෙර තමන්ට ලබා ගන්නට නොහැකි වුණු දඩේම සාර්ථක කරගන්නවා. මේ තමයි ටෙස්ට් පන්දු යවන්නක තුල තිබිය යුතු විශිෂ්ට දක්ෂතාවය. එකම තැනක එකම ආකාරයෙන් තමන්ගේ ඒකාග්‍රතාවය පවත්වාගෙන යාම ඇඹුල් දිනියව කොටු කර ගැනීම සඳහා ඉතාමත්ම ප්‍රණීත උපායක් සැලසුම් කළ අයවර කුක් සාර්ථකයි. ශ්‍රී ලංකා කණ්ඩායමට අහිමි වන්නේ තමන්ගේ 6 වන කඩුල්ල. මෙන්න බලන්න. පුනරූපණය පාදයේ මැද ඉන්න කෙලින් තබාගෙන පිත්ත පමණක් ගෙන ගියා. ඒ වරදත් එතකම පන්දියවන්නාගේ නිසි පතිතයත් හොඳ දෝලනයත් සියල්ල හේතු වුණා මේ කඩුල්ල දවා ගැනීම සඳහා. ඇඹුල් දෙනිය පිටියෙන් ඉවතට ලකුණු 13කට. පන්දු 51කදී.
නමුත් කෙසේ වෙතත් ඔහුට සඳහා ආරක්ෂකයා හැටියට ලබා දුණු වගකීම ඔහු මැනවින් ඉටු කළ බවත් අනිවාර්යෙන්ම මතක් කළ යුතුයි. නවක පිටිකරුවා චාමික කරුණාරත්න. ඒකම දිනේෂ් බොහෝ දෙනෙක් විමසනවා මේ විශ්ව ෆර්නෑන්ඩෝ ඒකම ලසිත් ඇමුල්දනව මේ ප්‍රවීන් ජයසූරිය වැනි ජයවික්‍රම වැනි ක්‍රීඩකයින් එකම චාමික කරුණාරත්න වැනි ක්‍රීඩකයින් ඇයි මේ තරගය සඳහා යොදවා තිබෙන්නේ කියලා. ඉතින් ඒ බොහෝ විට සිදුවන්නට ඇත්තේ තේරීම් කවුන්ටර් බලාපොරොත්තු වන්නට ඇත්තේ නවසීලන්තයේදී වේග පන්දයන් 4 දෙනෙක් යොදා ගන්න අවශ්‍ය වුණොත් තරගයේ ටෙස්ට් තරගයේදී විශේෂයෙන්ම ඒකම ඒ තරඟාවලිය තුළදී චාමික කරුණාරත්න තුන්වෙනිම කැපිපෙනෙන ක්‍රීඩකයාට වර්තමානයේ සිටින නිසා ඔහුට ඔහුගේ හැකියාවන් විද්‍යාමාන කරගන්න තිබෙන අවස්ථාවකට තමයි අපිට කියන්න තිබෙන්නේ. මෙද පෙරත ඇදියාම නැවතත් ඉතාමත් මොහොතින් අවුට්සිංග පන්දුවක් කැරයට භාවිතා කළා වමත් පිටිකරුවාට එරෙහිව. අනිත් එක සේන දැන් ඔවුන් ජාතික කණ්ඩායමේ නෑ මේ වෙනකොට. මම දන්නවා චාමික කරුණාරත්න ටෙස්ට් ක්‍රිකට් තරඟවලට නෑ. නමුත් ඒ සඳහා ගමන් කළ හැකි දක්ෂතා සහිත ක්‍රීඩකයන් ප්‍රවීන් ජයවික්‍රම ලසිත් ඇඹුල්දෙනිය ඔවුන්ට පුහුණුවක් අවශ්‍යයි. ඔවුන් නැවත විභාග කිරීමක් අවශ්‍යයි. ප්‍රායෝගික පුහුණුවකට ප්‍රායෝගික විභාගයකට මේ අප ඔවුන් කැඳවලා තියෙන්නේ. මේකෙන් සමත් වුණොත් ඕන්න කන්න පුළුවන් ජාතික කණ්ඩායමට. හැබැයි ජාතික කණ්ඩායමට එන්න අවස්ථාව නොලැබුණු තව කී දෙනෙක් ලසිත් රුස්පුල්ලේවා වැනි ක්‍රීඩකයන් කී දෙනෙක් මේ කණ්ඩායම නියෝජනය කරනවා. ලහිරු උදාරට නිපුන් නායක නිපුන් තනංචය නුවණදු ප්‍රනාන්දු මේ ඔවුන්ගේ තත්ත්වය විමසා බලනවා. ඒ නිසා මේ සංයෝජනය මා විශ්වාස කරනවා හරි ඔවුන්ටත් අවස්ථාවක් දිය යුතුයි. මොකද නැවත කිසිම දවසක ප්‍රවීන් ජයවික්‍රම කණ්ඩායමට කැඳවන්නේ නැද්ද? ලසිත් ඇඹුල්දිනට කණ්ඩායමේ දොර විවෘත කරන්නේ නැද්ද? ඒ විවෘත කරනකොට ඔවුන් යම්කිසි පරීක්ෂණයකට ලක් කළ යුතු නැද්ද? කළ යුතුයි. මේ තමයි මේ පරීක්ෂණය. අතන දිනේෂ් ප්‍රභාත් ජයසූරිය අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරනවා. නවසීලන්ත සංචාරයේදී ඔහුට සහාය වන්නට වමතින් දඟපන්දයවන්නේ අවශ්‍යයි සංචාරයේදී නවසීලන්තයේදී. ඉතින් මේ දෙදෙනාගෙන් කෙනෙක් ප්‍රවීන් ජයසූරිය හෝ ප්‍රවීන් ජයවික්‍රම හෝ අනිවාර්යයෙන්ම ලසිත් ඇඹුල්දෙනිය හෝ දෙන්න එක්කෙනෙක් මේ තරගාවලිය දක්වන දස්කම් අනුව අවස්ථාව තියෙනවා අනිවාර්යයෙන් මේ තරගාවලිය ඒ නවසීලන්ත සංචාරයට එකතු වන්නට. ඔව්. ඒක තමයි මේ ගවේෂණය කරන්නේ. ඒකම දැන් එක්දින තරග සඳහා ඇන්ජලෝ මැතිව්ස් බොහෝ විට ක්‍රීඩා කරන්න ඉඩ දෙනවා මේ එංගලන්තයේ කණ්ඩායමට එරෙහිව. මොකද ආමාශය නෝඩු තරම් දෙකක්වත් ක්‍රීඩා කරන්නට දීලා ඔහුගේ හැකියාවන් මේ තරුණ ක්‍රීඩකයන් සමග එකතු කරලා ඒ පළපුරුද්ද සමගින් සම්බන්ධීකරණය කළා නැත්නම් ඒ සංකලනය කළා ඔහුගේ හැකියාවනුත් ඉදිරියට අරගෙන මොකද ඇන්ජලෝ මැතිව්ස් සෑහෙන කාලෙකින් මේ ජාතික මට්ටමේ තරගයකට සහභාගී වෙන්නේ නැහැ. ඔහුගේ තත්ත්ව පරීක්ෂාවක් සිදු කොට තත්ත්වය යහපත් නම් කැදවිය හැකි නිසා මේ ජාතික කණ්ඩායම නියෝජනය කර තිබෙන ක්‍රීඩකයන් මේ කණ්ඩායමට ඇතුළත් විය යුතුද නැද්ද කියන ප්‍රශ්නය විමසීම. ඉතාමත් ආසන්න අවස්ථාවක්. ඔබට මතකද ධනංජය ද සිල්වා මේ ආකාරයෙන් කඩුල්ල වෙත යන පන්දුවක් නවතන්නට ගොස් ඔහුගේ පිත්ත වැදුන කඩුල්ලේ. ඔහු දැවී ගියා. ඒ නිසා හරි පරිස්සමෙන් කළ යුතු කාරණාවක් ලහිරුගේ කඩුල්ල ළඟමයි තිබුණේ. මෙන්න මේ අන්තිම එක හොඳට බලන්න පුළුවන්. මම හිතන්නේ කඩුල්ල ළඟමයි පන්දුව තිබුණේ. පුනරපන ආපසු වෙලාවක් හම්බුනත් බලමු. ක්ලික් කරනවා මිඩ් විකට් කලාපයට උදාර. ඒ ඔහුගේ 31 වන ලකුණ. අර පෙර බැලුව අන්තිමම බැලුවා නම් හරියට පෙනේ. කොච්චර පරතරයක් තිබුණද කඩුල්ල සහ පන්දුව අතර. සංචාරකින් යොලක් මෙන්න පන්දුව කඩුල්ලේ වදින ඔන්න මෙන්න කියා තිබෙදී නතර කරගන්නවා. වාසනාව ඒ කඩුල්ල තරමක් මෙහායින් කඩුල්ල තරමක් මෙහායින්. හැබැයි මේ වෙලාවේදී පිත්ත කඩුල්ලේ වැදුණා නම් මොකද වෙන්නේ? අනිවාර්යෙන් දැවියනවා. හිට් එක. ඔව්. ඔව්. මේ අවස්ථාවේදී පන්දුව අතින් අල්ලන්න බෑ. අතින් අල්ලන්න නැතුව කකුලෙන් හෝ පිත්තෙන් හෝ ඔළුවෙන් හෝ ඔණු මිදින පන්දුව නතර කරලා අතින් ඇල්ලුවොත් පන්දුරකට බාධා කිරීම යටතේ දැවියනවා. කාලයක් මේකත් එක්ක බැඳුණු එක මත තිබුණා. සෙන කිව්වා මේ දෙවෙනි වතාවට එහෙම කරනකොට හයියෙන් පහර දෙන්න බෑ. එහෙම පන්දුව නවත්තන්න විතරයි පුළුවන්. නෑ පහර දුන්නත් ප්‍රශ්නයක් නෑ. පහර දුන්නට ලකුණු ලැබෙන්නේ නෑ. එහෙම මිත්‍යා මත ටිකක් තිබුණා. තව සමහරකෝ තනි අතින් පමණයි පන්දුව පිට අල්ලගෙන ඉන්න පුළුවන් එවැනි අවස්ථාවක. ඒ ඔක්කොම මිත්‍යා මත. ඔව්. හොඳයි. අපි හැමදාම සෙන ඒ විදිහට දෙවෙනි වතාවට පහරක් එල්ල කරද්දී ඒ උඩ පන්දුවක් හැටියට රැකගත්තොත්
හැබැයි දෙවෙනි වතාවට පන්දුර පහර එල්ල කරද්දී පළවෙනි වතාවට පිත්තේ හෝ පිත්ත අල්ලගෙන අතේ වැදලා බිම වැදුන්නේ නැත්නම් ඒත් අවුට්. මොකද පළවෙනි වතාවේ පිත්තේ වැදිලා පිත්ත අල්ලගෙන අතේ වැදිලා පන්දුව බිම්පතේ උතුරන නැත්නම් තවමත් පන්දුව උඩ පන්දුවක් කියලා තිබෙන්නේ. ඔව් හොඳයි. වෙන වතාවක් බලමු මෙන්න අවස්ථාව. ඔව් දකින්න පන්දුව කඩුල්ල වෙත යනවා. අනේ අන්නෝ තව ටිකක් එහෙම වෙලා ඔහුගේ පිත්ත වැදුනා නම් චාමි කරුණාරත්න ස්විප් පහරකට යොමු වන්නේ ලකුණක් ලබා ගන්නට හැකියාවක් නැහැ. පන්දුවර 62ක් අවසන් 278යි කඩලු 6කට. සෙන් දැන් පාදේ වදිනවා පන්දුව ඉහළ යනවා. කඩුල්ල දිහාට යන්නේ. ක්‍රීඩකයා තමන්ගේ බැට් එකෙන් ඒ පන්දුවට පහරක් එල්ල කරනවා. එය උඩ පන්දුවක් විදියට රැක ගන්නවා යම්කිසි විදියකින්. මොකද වෙන්නේ අපි කතා බහ කරමු මේ දිවා විවේකයේ සඳහා තරගය නතර කෙරෙන මොහොත ලකුණු 278ක් කඩලු 6ක් වශයෙන් තිබියදී අද කාල වේලාවේ වෙනසක් තිබුණා ආරම්භයේ ප්‍රමාද වූ නිසා ඒ නිසා දහවල් 12:30ට දැන් දිවා විවේකයේ සඳහා තරගය නතර කරනවා. දිවා ආහාරය සඳහා පස්වරු 1:10ට තමයි නැවත තරඟ කටයුතු ආරම්භ කිරීමට නියමිතව තිබෙන්නේ. කාලය වෙනස් කරන්න පුළුවන්. හැබැයි කාල පරාසය වෙනස් කරන්න හැකියාවක් නැහැ. මොකද ක්‍රීඩකීන්ට ඒ සඳහා විනාඩි 40ක් අවශ්‍යයි කියලා ගන්නේ කිරීමට තමයි විනාඩි 40ක් ලබා දී තිබෙන්නේ. කොයි වෙලාවෙ ගත්තත් ඒ විනාඩි 40 ඔවුන්ට ලබා දිය යුතුයි. චාමි කරුණාරත්න ලකුණු ලබා ගැනීම ආරම්භ කොට නැහැ. ලහිරුදාර ලකුණු 32ක් ලබාගෙන පිටියේ පන්දුවට පහර දෙනවා. 278යි කඩලු 6යි. ශ්‍රී ලංකා කණ්ඩායම දැන් ලකුණු 205ක් ඉදිරියෙන් මේ වන විට තරගයේ සමස්ත ගණනය කිරීම දිහා බැලුවාම නිශාන් මදුෂ්කගේ ශතකය තමයි අද දවසේ කතා බහට ලක්වන ප්‍රධානතම සාධකය බවට පත් වුණේ. ඊයේ දවසේ සන්ධ්‍යාවේදී කමුදු මෙන්ඩස් ලකුණු 67කට දැවී ගියා. ඇඹුල්දෙනි නායක නිපුණ ධනංජය අද දවසේදී දැවී ගිය සෙසු ක්‍රීඩකීන් ලකුණු 13කට සහ 15කට ලහිරුදාර නොදවි ලකුණු 32යි. චාමික කරුණාරත්න ලකුණු ලබා ගැනීම ආරම්භ කොට නැහැ. ලක්ෂිත මානසිංහ විශ්ව ප්‍රනාන්දු ප්‍රවිංචාවේ ක්‍රමමින් අනතුරුව පන්දුවට පහර දීමට නියමිතයි. 278යි කඩලු 6යි ශ්‍රී ලංකා ඉනිම. පන්දු යැවීමේදී එංගලන්ත ලයන්ස් කණ්ඩායම වෙනුවෙන් කඩලු දෙක බැගින් හිමිකම් කියනවා ජොෂ් ටොං සහ ජැක් කාසන්. ඊට අමතරව එක් කඩලු බැගින් මැට් ෆිෂර් සහ කුක් ලබා ගන්නට සමත්කම් දක්වා තිබෙනවා. මේ ඉනිමේදී පන්දු යවන්නන් 6 දෙනෙක් භාවිතා කොට තිබෙනවා එංගලන්ත ලයන්ස් නායකයා. ශ්‍රී ලංකා මුල් ඉනිම ලකුණු 332යි එංගලන්ත පිළිතුරු ඉනිම ලකුණු 405යි. දැන් ශ්‍රී ලංකා ඒ ක්‍රීඩකීන්ගේ දෙවන ඉනිම ලකුණු 278යි කඩලු 6යි. ලකුණු 205ක් ශ්‍රී ලංකා කණ්ඩායම ඉදිරියෙන් එංගලන්ත කණ්ඩායමට වඩා අද පන්දුවර 87ක් ක්‍රියාත්මක කරන දවසක්. ඒ සමස්ත වශයෙන් ක්‍රියාත්මක කළොත් අද දවසට තවත් පන්දුවර 67ක් ක්‍රියාත්මක කළ හැකි. ඒ නිසා තීන්දුවක් වෙත යාමට පවා තාමත් ඉඩකඩ තිබෙන තරගයක් ලෙස මේ තරගය හඳුන්වා දෙන්නට පුළුවන්. එහෙමනම් දහවල් 1:10ට නැවත වතාවක් ඔබ හමු වන බලාපොරොත්තුව ඇතිවයි. අපි දකුණු ලක්ෂ්‍ය අගනගර ගාල්ල නගර මැදයේ සිට කොළඹ 7 ප්‍රධාන සම්බන්ධතා මැදිරියට එන්නේ.
සුබදහවලක් ප්‍රිය ක්‍රීඩාලුවනි හිතවතුනි ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයටයි ඔබව නැවතත් සජීවීව අප කැඳවාගෙන එන්නේ ශ්‍රී ලංකා ඒ කණ්ඩායම සහ එංගලන්ත ලයන්ස් කණ්ඩායම අතර තරඟ දෙකකින් සමන්විත සිව් දින නිර්ණෝන ටෙස්ට් තරගමාලාවේ දෙවන තරගයේ අද අවසන් දිනේ දිවා විවේකයෙන් අනතුරුව තරඟ කටයුතු ආරම්භ කිරීම සඳහා සියල්ල සූදානමින් ශ්‍රී ලංකා පිටිකරුවන් දෙදෙනා චාමික කරුණාරත්න සමගින් ලහිරු උදාර පිටියට මේ වන විට ලකුණු 278යි කඩලු 6කට ශ්‍රී ලංකා පිටිකරුවන්. සේන තීරණාත්මක කාල සමයක් ආරම්භ වෙන්නේ මෙතන සිට තේපැන් පානේ දක්වා වන කාල සමය තමයි තීරණය කරන්නේ මේ තරගයේ ප්‍රතිඵලයක් කරා යනවාද නැද්ද කියන කාරණේ පිළිබඳව. අනිවාර්යයෙන්ම මෙතන සිට අපි විශේෂයෙන්ම මේ ලහිරු උදාර පන්දු 41කදී ලකුණු 32ක් ලබාගෙන 4 පහර 4ක් ඔහුගේ ඉනිමට අන්තර්ගතයි. කරුණාරත්න තාමත් ලකුණු ලබා ගැනීම ආරම්භ කොට නැහැ. ජොස්ටොන් පන්දුවේ කාර්යය සඳහා සූදානමින්. ඒකම දිනේෂ් අපි විශේෂයෙන්ම කතා කරද්දී දැන් ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 204ක් ඉදිරියෙන් ඉන්නේ. කොහොමද ලකුණු 300 සීමාව කරා යා යුතුයි අනිවාර්යයෙන්ම නැත්නම් ප්‍රබල පිටිකරු ලයිස්ට් තිබෙන එංගලන්ත ලයන්ස් කණ්ඩායමට හඹා යන්නට පහසු ඉලක්කයක් ලබා නොදිය යුතුයි. ඒකම ශ්‍රී ලංකා ක්‍රීඩකයින්ට පන්දු වාර සංඛ්‍යාවක් ලබා දිය යුතුයි කණ්ඩායමක් දවා ගැනීමට හැකියාව තිබෙනවා. මොකද අවම වශයෙන් අපි අද කතා කරොත් එහෙම තවත් පන්දු වාර ඉතිරිව තිබෙනවා පන්දු වාර 67ක්. දිනේදී 67ක්. ඔව්. මේ 67න් අපි පන්දු වාර 17ක් තුලදී ශ්‍රී ලංකා කණ්ඩායමේ ක්‍රීඩකයින් ලකුණු තවත් 75ක් පමණ ලබා ගත්තොත් බොහෝ විට ලකුණු 300 සීමාවට යන්නට අවකාශ තිබෙනවා. ඒකම 75ක් නෙමෙයි අතරම 96ක් ගන්න වෙනවා. 75ක් ලබා ගත යුතුයි අවම වශයෙන් මේ පන්දු වාර 17ක් තුළ පන්දු වාර 50ක් නෙමෙයි අඳුරන්නේ 48ක් තමයි දෙන්න වෙන්නේ 50ක් දෙන්න නැවතුනොත්. ආරම්භක පැඩිං අප් ටයිම් එක දෙකක් යනවා. ඔව් ආරම්භක පන්දුවට පෙර පාදයේ ආරක්ෂාකාරී පහරක් ලහිරු උදාර පිටියේ පන්දුවට පහර දෙන්නේ. ජස්ටන් පන්දුවේ මේ කාර්යයේ ලකුණු 49ට කඩලු දෙකක් දවා ගත්තා. මේ තරගයේ පුරා මේ වන විට ඔහු කඩලු 7කට හිමිකම් කියනවා. ප්‍රථම ඉනිමේදී කඩලු 5ක් දවා ගත්තා. සේන හැබැයි අපි හිතමු පන්දු වාර 50කදී ලකුණු 300ක අභියෝගයක් ලැබුණොත් එංගලන්ත පිටිකරුවන් පැහැදිලිව මේ හඹා යන්න උත්සාහ කරනවා. ඒකම පළවෙනි ඉනිමේදී වේගයෙන් ලකුණු රැස් කරත් දිනේෂ් දෙවෙනි ඉනිමේදී තනතෙල්ල හැසිරීම අනුව ලේසි පාසු කාර්යයක් නෙමෙයි. පන්දු වාර 50කට ලකුණු 300 රැස් කිරීම බොහෝට ශ්‍රී ලංකා ක්‍රීඩකයන්ට එවැනි 300ක ඉලක්කයක් ලබා දෙන්නට නම් හැකියික්මනින් ඒ 300 සීමාවට ළඟා යුතුයි. තවත් ලකුණු 95ක් ලබා ගත යුතුයි මේ පරතරය 300ක් දක්වා ඉහළ ලංවා ගන්නට මෙතෙන් සිට. මම හිතන්නේ සේන ශ්‍රී ලංකා කණ්ඩායමට තියෙන අභියෝගාත්මක තීන්දුවක්. කෙටි පන්දුවට පුල් කිරීමේ වර පන්දුව එනවා ස්ට්‍රයිලෙක් කලාපයට. දිවා ආහාරයෙන් පසුව ලබා ගන්නා ප්‍රථම ලකුණ ලහිරු උදාරට. ඔහුට 33ක් දැන්. ලහිරු උදාරයි චාමික කරුණාරත්නයි දෙන්නගේම හැඩරු එක වගේ. පොඩ උසයි චාමික ටිකක්. ඒත් එක්කම ලක්ෂිත මානසිංහ පමණයි ඉන්න අනතුරුව පිටිකරුවෙකු හැටියට ඉහළ විශ්වාසයක් තැබිය හැකි පිටිකරුවා. මේ නිසා සේන මේ කඩුල්ල රැක ගැනීමත් එක්තරා අතකින් වෙනස්ම අභියෝගයක්. එයත් ඉතාමත් වැදගත්. මොකද විශ්ව ෆර්නන්ඩෝ ප්‍රවීණ ජයවික්‍රමයි ලක්ෂිත මානසිංහ පමණයි දැනට ඔය වාර මැද ඉන්න පිට ඉන්න හොයා ගන්නවා. මේ ඉනිමේදීත් කරුණාරත්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ ලකුණු ලබන්නට. ප්‍රතිඵලය ලකුණු නොලබා ඔහු පිටියෙන් ඉවත් වීම. මේ වතාවේදීත් පන්දුව කෙලින්ම කඩුල්ලේ වැදුනා. ජොස්ටන්ටමයි පෙර වතාවේදීත් ඔහු දැවි ගියේ. මේ වතාවේදීත් ජොස්ටන් ඉදිරියේමද. ඉතාම හොඳින් සිංග පන්දුවක්. පිටේ ඇතුල් කෙලේ වරදුනා වගේ යාන්තමින් ගෑබීමෙන් පිට ඉන්න හොයාගන්නේ. කෙසේ වෙතත් චාමික කරුණාරත්නගේ ඉනිම නිමයි ලකුණු ලබන්නට පෙර ආතුව. ඉනිම දෙකේදීම ලකුණු ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. pair of spectacles කියලා කියන මේ ඉනිම දෙකේදී මේ වගේ ලකුණු ලබා නොගත් ක්‍රීඩකයෙක්ම ඔහු තමයි හැබැයි වැඩිම කඩුළුලාභියා ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් පන්දු යෑමේදී ප්‍රථම ඉනිමේ. ලක්ෂිත මානසිංහ ජොස්ටන් දැන් කඩුළු 8ක් මේ තරගය පුරා ශ්‍රී ලංකා කණ්ඩායමට එරෙහිව තවාගෙන අවසන්.
මානසිංහ නවපිතිකරුවා මානසිංහ ප්‍රථම ඉනිමේදී සාර්ථක ඉනිමක් දියත් කළා මේ පිටිකරුවා. ලකුණු 43ක් ලබා ගත්තා. පන්දු 87කට මුහුණදී මෙන්න දැවියාම. ඉතාම හොඳින් ස්විංග පන්දුවක්. හැබැයි පිටිකරුවාගේ තාක්ෂණයේ අඩුපාඩුව වඩාත් හොඳින් පෙන්눔 කළා. මොකද හරියාකාරව පන්දුව එන වේගය සහ මාවත තෝරා බේරාගත්තේ නැහැ. චාමි කරුණරත්නගේ බොහෝ විට ෆෑන් කෙනෙක් වෙන්නේ නැති. ඔළුව අත ගහගත්තා මොකද්ද කරගත්තේ කියලා. තම ක්‍රිකට් ක්‍රීඩාවට ආදරය කරන බොහෝ දෙනෙක් ඉන්නවා ශ්‍රී ලංකාවේ පුරා විශ්වයේ. ශ්‍රී ලංකාව පමණ නෙමෙයි අපේ ජාතික කණ්ඩායම් වල ක්‍රීඩකින්ට නැගීන ක්‍රීඩකින්ට ආදරය කරන බොහෝ දෙනෙක් ඉන්නවා ලෝකේ පුරා විශ්වයේ. ඉතින් ඔවුන් දෙවි යන විට සෑහෙන කම්පාවටපත් වෙනවා. කල්ලු ගන්න විට බොහොම සන්තෝෂයටපත් වෙනවා. ලකුණු ගන්න විටත් බොහොම සතුටටපත් වෙනවා. දැන් ශ්‍රී ලංකා කණ්ඩායම ඉන්නේ අසීරු තත්ත්වයක. මේ පිටිකරුවන් දෙදෙනාගේ සම්බන්ධතාවය ශ්‍රී ලංකාවේ මේ තරගයේ ඉරණම තීරණය කරනවාට කිසිම සැකයක් නැහැ. පන්දුවක් අවුට් ස්විංග පන්දුවක් හැටියට පිටේ පිටාග්‍රේ වැඩි පන්දුව කිලිම තර්ඩ් මෑන් කලාපෙන් 4 සීමාව වෙත ලකුණු 4කින් ප්‍රථම පන්දුවෙන් ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා ලක්ෂිත මානසිංහ. මානසිංහ කොළඹ නාලන්ද විද්‍යාලය නියෝජනය කරපු ක්‍රීඩකෙක්. මේ ශ්‍රීලංක ක්‍රීඩකයන් අවුරුදු 26ට වඩා අඩුයි මේ කණ්ඩායමේ එක්කෙනෙක් දෙන්න කරන විශ්ව ෆර්නැන්ඩෝ අවුරුදු 31යි එකම බොහෝ ක්‍රීඩකයෝ අවුරුදු 26ට අඩුයි දිනේෂ්. ඔව් මොකද මේ ශ්‍රී ලංකා ක්‍රිකට් වල ඊළඟ පරම්පරාව ආසන්නතම පරම්පරාව ජාතික කණ්ඩායමට සුදුසුකම් ලැබෙන්නට නියමිත. පන්දුව අවසන් මොහොතේදී මානසිංහ පන්දුවෙන් ඉවත් වන්නට තීරණය කළේ. සාර්ථක පන්දු වාරයක් එංගලන්ත ලයන්ස් පාර්ශවයෙන් ලකුණු 63යි. සමාන පන්දු වාර 63යි ලකුණු 283යි. සෙනැති තරම් තවමත් පන්දු වාරේ ඉතිරි අද දවසට තවත් පන්දු වාර 66ක් ක්‍රියාත්මක කළ හැකි. සම්පූර්ණයෙන් දැවුණුත් කණ්ඩායමක් පන්දු වාර දෙකක ප්‍රමාණයක් අඩු වෙනවා. 64ක් තිබෙනවා තවදුරටත්. එහෙම වුණොත් ක්‍රියාත්මක කිරීම සඳහා අද කාලගුණ දත්ත වාර්තාවේ වැස්ස පිළිබඳව විශාල අනතුරක් නැහැ. විශාල අනතුරු ඇඟවීමක් නැහැ. අහස ඉතාමත්ම හොඳ පැහැදිලි අහසක් මේ වන විට දකින්නට පුළුවන්කම තියෙන්නේ. ඒ සියල්ලත් එක්ක එංගලන්ත ලයන්ස් ක්‍රීඩකයන් දැඩි උනන්දුවකින් දැන් දැඩි උද්‍යෝගයකින් තරගයේ වෙත අවතීර්ණ වී තිබෙනවා. නිමේෂ් කුමාරසිංහ රවුදර කැමරා ශිල්පී මේ ජාතික රූපවාහිනියට මෑත කාලෙන් එක්කාසුණු නව අලුත් පරම්පරාවක් එනවා. ඒ අතරින් පැහැබර අනාගතයක්. දහරුදාර ලකුණු 33ක් මෙන්න අවසන් පන්දුවාරේ අවසන් පන්දුවේ තමත් හොඳ පන්දුව මෙන්න පෝට් ෂෝට් ක්‍රීඩකයාගේ කැප් එක බිම වැටෙනවා. ඒ අවස්ථාවේදී හිතා මතා නෙමෙයි වැටුනේ හින්දා ප්‍රශ්නයක් නැහැ. හිතා මතා ඔය කැප් එක වැටුනොත් එහෙම වෙනම දඬුවමක් තියෙනවා. ලහිරු උදාහරණයට තමයි දැන් ඉනිමේ වැඩි වගකීමක් පැවරෙන්නේ. පැඩල් ස්වීප් කිරීමක් සිතුතරම් සාර්ථක නැහැ පහර. නමුත් එක ලකුණක්. අතිරේක ලකුණක් හැටියට ඒ ලකුණු සංඛ්‍යාවට එකතු වන්නේ. දිස්කු පරද එහා සමානයි. කඩු ලගින ලහිරු උදාර ලකුණු 33ක් මානසිංහ ලකුණු 4ක්. හොඳ පන්දුවක් දඟ කැවීමෙන් තොරව කෙලින්මයි එන්නේ පිටිකරුවා වෙත. ඔබට මතක නම් රංගන හේරත් බොහෝ විට කඩළු දවා ගත්තේ ඔහුගේ බොහෝ විට පන්දුව දඟ කවනවා. එක පන්දුවක් යනවා පිටිකරුවා වෙතම. බෑට් කට් පහරක් කෙල්ල කරමින් පන්දුව පොයින්ට් කලාපයට යොමු කරන්නේ.
මෙන්න ජයග්‍රාහකයන්ට පිරිනැමෙන කුසලාන සම්මාන ශූරතා ඒත් එක්කම සෙසු දක්ෂතා ප්‍රකට කළ පුද්ගලික දක්ෂතාවලට අදාළ කුසලානයන් මදක් බරව පන්දු පදිත වන තැනටම පෙරපාතය කියන විත් ආරක්ෂාකාරී පහරක් එල්ල කරන්නේ. කාසන් කඩලු දෙකක් තවාගෙන තිබෙනවා මේ වන විට. ආරක්ෂාකාරී පහරක් ලක්ෂිත මානසිංහ පිටිකරුවෙකු හැටියට සාර්ථකයි ප්‍රථම ඉනිමේදීත් ලකුණු 43ක් හැබැයි පන්දු යවන්නෙකු හැටියට ඔහුව ඉලක්ක කරගෙන ඔහුව කොටු කරගෙන පන්දුර පහර දුන්නා. විශේෂයෙන් ඇලෙක්ස් ලීස් සහ ස්මිත් ඔහුගේ පන්දුවර පහට ලකුණු 54ක් ලබා ගත්ත පිටිකරුවා. පිටින් එපිටට යනතුරු බලා සිටියන්නේ දැසේ. එකම දිනේශ අර කුසලානයන් පිරිනමන්නේ ශූරතා කුසලානය තරඟාවලියේ දක්ෂතම ක්‍රීඩකයා තරඟාවලියේ හොඳම පිටිකරුවා තරඟාවලියේ හොඳම පන්දු යවන. ඒ කුසලාන හතරේ ආකාරයෙන් තමයි බෙදියන්නේ. මොකද අනුශූරතාව වෙන්නේ නැහැ. මොකද මේක රටවල් 3-4ක් ක්‍රීඩා කරේ නෑ. එතකොට විශේෂයෙන් තරඟාවලියේ හොඳම පිටිකරුවා වෙනුවෙන් මිෂ් මදුෂ්ක බොහෝ දක්ෂතා ප්‍රකට කර තිබෙනවා. මේ කවුද කැමරා ශිල්පීන් දුබින්ද සමග නෑ අතුල සහ සුරංග. ඔව්. අය රූපරාමි වම් පසේ ඉන්නේ සුරංග. අතුල රවින්ද්‍ර රූපරාමි දකුණු පසින්. පහසු නෑ මේ දැඩි දැවෙන තාපයත් එක්ක හරඹ කරමින් මේ සියල්ල කැමරා ගත කර ගැනීම. ගෙදර ඉඳලා තමත් නිවි සෙනසිල්ලේ තරඟ නරඹුවත් මෙන්න මේ තිරේ පිටුපස සුවිශේෂී කාර්යභාරයක් ඉෂ්ට වෙනවා. බෑක් ෆුට් ඩ්‍රයිව් පහර කෙලින්ම ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ දෙසින් ලහිරු උදාර මැනවින් ඒ පන්දුව හරවා යවුවා. තාමත් හොඳ පහරක්. තාමත් හොඳින් කල්යල් බලා එල්ල කරා. ඒකම අපේ කැමරා ශිල්පීන්ගේ හොඳ දක්ෂ ගායකයෝ තියෙනවා අතර ඒ අතරින් බදර. ඔව් ඔව්. බලමු රූපයත් එක්කම කියන්න පුළුවන්කම හම්බුනොත්. සමීර සමග සිසර දීප්ති මේ අපේ සහෝදර කැමරා ශිල්පීන් සිසිර දැඩි කිම්මානේ සුවපහසු අසුන්වල නෙමෙයි ඉන්නේ. අපි සුවපහසු අසුන්වල සිට තරග නැරඹුවට මේ ලබා ගන්න මේ විනිසුරු රවීන්ද්‍ර කොටජ මේ ලබා ගන්න පළපුරුද්ද ජාත්‍යන්තර තලයට ගෙනට සමත් වුණ රූපවාහිනිය නිෂ්පාදනය කළ කැමරා ශිල්පීන් කීප දෙනෙක් ඒකම තවත් තාක්ෂණ ශිල්පීන් කීප දෙනෙකුට ජාත්‍යන්තරයට ගිහිල්ලා ජාත්‍යන්තර තරඟ සමග එකතු වන්න ලෝකේ පුරාම යන්නට උන්ට අවස්ථාව උදා වුණා. ඔව් විශේෂයෙන් රූපවාහිනී ජාතික රූපවාහිනී කැමරා ශිල්පීන් පිළිබඳව ජාත්‍යන්තරයේ තිබෙන විශ්වාසය ඉහළයි. සරෝජ් බුලත් සිංහල මෙත් හොඳ කොප්ටර් කැම් හොඳින් භාවිතා කළ හැකි ශිල්පියෙක්. චනත් මේ චනත් බුද්ධික විය යුතුයි. ඔව් ජනත්. මේ ගාලු නිෂ්පාදනයක්. ගමේ කෙනෙක්. ඔය වරාසන්න අවස්ථාවක් ෂෝට් ලෙග් ක්‍රීඩකයෙක් රඳවා තිබෙන අපිරිකරුවා අභියස ලකුණු මානසිංහට ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 5යි ශ්‍රී ලංකා ඉනිම 217ක් ඉදිරියෙන්. ඉතාමත් හොඳින් මේ පන්දුව ග්ලාන්ස් කරන්නට දරු උත්සාහයේදී කොහොමදත් වාසනාවන්තයි. පිටේ යාන්තම දු පන්දුව තමයි බැක්වර්ඩ් ස්ක්වයර් ලෙග් දෙසට යොමුවන්නේ.
වර කෙටි පන්දුවට වේගයෙන් පුල් කිරීම පන්දුවේදී යනවා ෆයිනල් එක් කලාපයේ දෙසින් වරක් පතිතව 4 සීමාවෙන් පිට ලකුණු 4යි. රවින්ද්‍ර කොටචි සමගින් ගාමිණී සානායක තමයි මේ තරගයේ විනිසුරුවන් පිටියේ. තරග තීරක වෙන් ලැබ්‍රොයි අතිරේක රූපවාහිනී විනිසුරු. නමුත් මේ පහරවල් හොඳින් කළමනාකරණය කරගත යුතුයි පිටිකරුවන්. අද මදුෂ්කත් දැවීගේ මෙව ආකාරයේම පහරකට ඔවුන් උපායක් හැටියටයි මේ පන්දු යොමු කරන්නේ ස්ක්වැලික් සහ ෆයිනල් ක්‍රීඩකින් රඳවාගෙන. තත් පෙර පරිදිම පන්දුවක් නමුත් මෙවර නිදැල්ලේ යන්නට ඉඩ හරින්න තීරණය කළා. ඒ රූපවාහිනී විනිසුරට කටයුතු කරන චන්දික අමරසිංහ අතිරේක විනිසුරු සුසන්ත දිසානායක. 294යි. ක්‍රීඩාපිටියේ භාරව තනතිල්ල භාරව කටයුතු කරන අසිත දක්ෂ තනතිලි සකස් කරන්නෙක් මේ සියලුම කටයුතු අධීක්ෂණය කරමින් මේ දිනවල විශේෂයෙන්ම ජාත්‍යන්තර ක්‍රීඩා භාරව තනතිලි භාරව කටයුතු කරන්නේ ගොඩ්ෆ්‍රී දාබරේරා. ඔහු මේ දිනවල රාදැල්ල ක්‍රීඩාපිටියේ සැකසුම් සඳහා යොසුලෝ කටයුතු කරන නවසීලන්ත සංචාරයට පෙර මොහන් නිමල්ක නවසීලන්තයට යන්නට පෙර ශ්‍රී ලංකා කණ්ඩායම පෙර පුහුණු සැසියක රාදැල්ල ක්‍රීඩාපිටියේදී නිරත වන්නේ නැහැ. මොකද එංගලන්ත මේ සංචාරයට එන්නට පෙර මේ ලයන්ස් කා නැමෙන ප්‍රරූපණය තමත් හොඳින් පුල් පහර එල්ල කරනවා. තරමක් අවදානම් වුණත් ක්‍රීඩකයා පේනවනේ සේන ඒ කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. මීට අමතරව දෙන්නෙක් රඳවා ෆයිනල් ක්‍රීඩකයෙක් ඉන්නවා. මේක එජ්වීමක් සිද්ධ වුණොත් රැක ගැනීමට. අනිවාර්යයෙන් කුසලාන කුසලානේ තුලින් අහස පේනවා. කුසලානේ තුලින් අහස රිෆ්ලෙක්ට් වෙලා එනවා. ඒ විතරක් නෙවෙයි මේ පසුබිම සියල්ල පේනවා. ඒකම මේ එංගලන්ත ලයන්ස් කණ්ඩායම ඔහුගේ කල්පනාකරු පවසා සිටියා. ඔව් කියන්නේ. ඔහුගේ කල්පනාකරු පවසා සිටියා මේ ශ්‍රී ලංකාවේ සංචාරයට එන්නට පෙර ඔවුන් එක්සත් අරාබි එමීර් රාජ්‍යයේ පෙර පුහුණු සැසියකට සහභාගී වුණා. මොකද මේ කාලගුණයට දේශගුණයට හුරුවන්නට. Sixth over of this innings, 296 for 7. Sri Lanka led by 223 runs now. Manasinghe on 5. Udara is batting well, 44-51. He's a generally aggressive player, likes to play his shots. Not holding back today, even though they're bowling the short delivery with 2 men deep on the boundary. The pace bowlers, he's still going for it. And not afraid to attack the spinners as well. 2 for 82 into his 21st over now. Carson. The 2 wickets he picked up was yesterday of Cruz Pulle and Kamindu Mendis. Hasn't seen success today so far. This 4th day pitch. Manasinghe, very capable bat. Got a half century in the first unofficial test. Got 40 odd in this first innings as well. So he's shown what he's capable of with the bat. With a lot of overs remaining today, Sri Lanka will be looking to extend this lead as much as possible. It's a good sweep. It's got it into the gap. Will it run down to the boundary? Yes, it will. So 4 more runs. Good placement. Good control by Lakshita Manasinghe. Gets his first boundary. 300 on the board, Kosala. Well, Manasinghe has shown character in his batting. Carson's not been that threatening today. Picked up both wickets yesterday, as you mentioned. Sri Lanka lead by over 200 now. 227 to be precise. But still, Sri Lanka need to bat a little bit more, isn't it? I don't think they're out of the woods, especially where the England Lions batted in the first innings. They really attacked the Sri Lankan bowling and they were looking very, very aggressive. So a lot more overs remaining for today. Overall, we have 80 odd overs 87 today. overs in the day to go. We've only seen 24 overs in the day. That's very slow going. 1.5 hours, you would not very slow, but then they're okay. So I think
This is going to be a long session. Probably a few overs behind, I would call it. Yes, it's going to be a long session, a long day if you can get the full day's play, as a few spectators, local spectators, families enjoying the game. Parents and the kids as well, the young and the old. Yes, we're not sure if we could get the entire overs all 3 days. You know, the sun faded away, bad light came into play as well. But if you get all these much as possible, it's going to be very interesting. And Sri Lanka, like you mentioned, are not out of the woods with so many overs remaining. Lot will depend on Lahiri Udara. As we speak, gets a boundary. That's wonderfully played, isn't it? Brilliant shot. There was no stopping that. That was so very well played. Good cricketing shot. Playing on the up, Fisher giving room for Udara to free his arms. Good head position, good finish, good follow through. Rather, it's Justin Tong bowling. Yes, he's changed his feel now. The sweeper cover was in position. He's got him more finer towards deep point on the boundary after that shot, and he goes through the offside. This is where the fielder was earlier, just wide of mid-off. Hamid gives chase. He'll get a couple of runs. So Lahiri Udara, he's looking for runs, looking to be aggressive, taking on Tong. 50 for Lahiri Udara. Good innings, good innings. There was a few shouts when he came into bat, LBW shout as well. But thereafter, he's looked good. He's caught up for what he missed out in the first innings. He was out cheaply, but he's made amends here. And what a good strike rate, 94, just 53 balls, 7 fours. I won't be surprised if he looks to go through that offside once again. Lots of open spaces, Kosala. Oh, foolish delivery and well timed. That would get him a couple of runs. Will they come back for 3? 3 runs, is it? Good running. Also giving the confidence in Manasinghe. That's what Udara has done. Justin Tong coming for some stick in this over. The leading wicket takers in this series has been Fisher. He's picked up 8 wickets. Tong is not far behind. He's got 7. None of the Sri Lankan bowlers have been there on the top. Yes, Milan Ratnayaka picked up wickets in the first unofficial test. Unfortunately, he Amshi didn't picked play. up 3. Yes, he didn't play this test match, this second unofficial test. Karunaratne has 4. Ambulvenia has been disappointing. This hasn't stood up to the occasion. Nishan Madhushka has been the leading run scorer in this series. Double 100, 100. If you take the 3-day game, you got 115 that as well. Yes, if you take that into consideration as well. He's been in prime form. Smith has done brilliantly with the bat for the England Lions. So has Elise. He's got a couple of half centuries and 100 in the 3-day game as well. That's a punch down the ground. Good looking shot once more. Very expensive over this by Tong. He's now gone for 6, 9, 11, 12 runs in this over. They ran 3, is it? Good run in between the wickets. Excellent stuff. Manasinghe and Lahiri Udara. I thought that was just 2. It was just a punch down the ground. But sweetly timed once again. So 12 runs of this first 5 deliveries. And nothing rash. All those have come from good cricketing shots.
been a very expensive over from Josh Tong. Sri Lanka 3-1-2 for 7. Just the word from Galle and men. When we bat later, and we, but when we, just remember that lady there. All game they've been doing it. We had lunch 10 minutes ago. Busy day in Galle City. A Friday here, Friday afternoon. A lot of vehicle movement. The tuk-tuks. That's the roads we travel on to come to the Galle Stadium. This is the daily life of Sri Lanka. So many vehicles on the road. From buses to cars to the tuk-tuks to the lorries, motorbikes. Never-ending vehicle movement. Wherever you are, whichever city you are in Sri Lanka, you see that the tourists enjoying the hot sun, enjoying a walk. They certainly love the weather conditions here. So Liam Patterson White, none for 47, being expensive of his 8 overs. 5.88 is economy rate, still to pick up a wicket. He probably will be the disappointing factor for the England Lions when it comes to their bowling. They would have thought, probably expected much more from him, but hasn't been able to really deliver. But he has an opportunity still to pick up a couple of wickets. I've got an interesting stat on Nishan Madhushka, Ricky. Now, Nishan Madhushka from May 7th, 2022 up to 10th of February 2023, within 280 days of cricket, he scored 650s, 600s, 2 double hundreds, and 1 300 in red ball cricket. Can't ask for more. You can't ask for more. His name will be certainly up there for the red ball cricket in the tour to New Zealand. As Manasinghe uses his feet, has he got enough of it? It will be dragged inside, just inside that boundary. Probably didn't get hold of it as what he expected. But once again, looking to charge the bowler, not holding back. Both these players now looking to accelerate. TV umpire director, we need to check the boundary. Lankan Please camp show has me something the in their best mind. angle. Trying to make a game of this. Director, we need That's to check tremendous the boundary. stats, isn't it? What you read out there, and you Yeah. can't ask for more, isn't it, Coach? Yeah, so not even within a period of 1 year, he scored 600, 6 half centuries, 2 Keep double rolling, hundreds, keep and 1 rolling. 300. Tons of runs, and this is against different oppositions. It's not just domestic Okay, cricket. I'm satisfied. Runs. Also includes the 100 he got in England, and against 150 in the practice game, 200 and 100 in the test matches. So I would say he's a run machine at the moment. It certainly is. And different surfaces, different opposition. So he's done his bit. The opportunities he has taken, and he has done his bit. You can't ask for more. What more can he do? Nishan Madhushka will be the question. Comes from a cricketing town in Moratuwa. Went to Moratuwa Vidyalaya. Plays for SSC. Sorry, plays for Ragama. They'll get another couple of runs. The runs are coming quite quickly in this last few overs now. Boundaries, the twos, very frequent. It was a polite appeal for an LBW, but that was off the bat. White in desperation. Now, this is good hitting. Manasinghe is taking on White. And he's doing it easy. There was a fielder on the boundary, but Manasinghe didn't mind that. Hit it away from him towards his left. Placement absolutely perfect.
Brilliant batting. He's really proving that he could bat. We know he could. He's done it at junior level, at school level, but now turn it around and showing he can do it at a higher level as well. Lakshita Manasinghe. Oh! So 10 runs off that over, 68 completed, 322 for 7. Farrell, go out please, just behind point. Two men in here. In a gully. Fine, yeah. Like one on the thing. Boshy, go out as well, please. So we need a fine leg. Basler, you'll have to do that one for me, please. Fine leg. Abes, could you do deep point and leave gully line? One of those nets out there, the fishing nets. Very colourful pictures, certainly. Attractive pictures. Beauty at its best. Oh, that's so tempting. Those waters, especially when you see the hot weather out there, the hot sun. Ricky, I can give you a leave. You can go and take a swim and come. Would love to. You promised that to us yesterday as well, Kosala. We didn't get it. Matt Fisher comes back into the attack after an expensive over from Josh Tong. 322 for 7. A lot of overs remaining in the day today. It's just 1:40 Sri Lanka time. Play can go on till 5:45 Sri Lanka time. We have another break for 20 minutes. Apart from that, it's a big, 2 big sessions for these cricketers. And today being the final day, we will have the last 15 overs been bowled at 4:45. 72 overs need to be bowled by that time. It's going to be interesting, Ricky. It's Just not there going you to be go. easy. Tunawatana, old kids on tour 2023. I wonder what that is, Kosala. But it's definitely backing the Union Jack. So there might be people down from UK. Yes, and they might be celebrating, partying at Unawatana, enjoying their leisure activities, enjoying their stay here in Galle and in Sri Lanka. That's the scoreboard here at the Galle Stadium, the mini scoreboard you can call it, the only scoreboard at the venue. So Sri Lanka made 322 in the first innings, or 32. Now they're 323. Same figures on the scoreboard, just turned around. The lead 250. Now that is an important part of this game. The more the lead goes up, it will be difficult for the England Lions. So they'll be trying to get these 3 wickets as soon as possible, bowl out Sri Lanka and try to come and have a go at the Sri Lankan total. Nice looking stroke from Manasinghe. He'll get 3. This is good running. Keeping the scoreboard ticking. 326 for 7. Sri Lanka lead by 253. He's looking good. Manasinghe looking very confident. The wicket playing really well, even though it's a 4th day wicket. There isn't much for the bowlers, and it's well dried out now with the sun coming down. Just all you need to do is play through the line, and plenty of runs on offer.
Looking very serious, isn't it? Well, Galle might have a test match soon. Ireland are due to visit Sri Lanka for a series in April, Kosala. 1 off test and 2 one-day internationals. So Galle most probably will be the host of that. They'll be preparing for the test match. This is the tour is followed after Sri Lanka return from New Zealand, where they play 2 test matches, 3 T20s and 3 one-day internationals in New Zealand. So those 2 one-days, does it have an effect on the standings at the end, Ricky? Oh, that's the entertainment. Our young riding player entertaining our Sri Lankan supporters. He's been here all 4 days with the Sri Lankan flag, and he's Malinga style here. What was that shot? That was certainly something different. That came onto him quickly. He was looking to play. What was it? The pedal? Whatever it was, it's not in the coaching manual. And he's lucky that didn't go to hand as well. 69 complete at 327 for 7. Yes, he was looking to sort of pedal that. He was down on one knee, and that came onto him really quickly. He was very lucky. If that could have hit him flush on his helmet, he could have also fallen onto the stumps. A lot of things could have happened. Patterson White continuing. He's been expensive. It's they have had a lot of faith in him, Hamid and the England Lions, giving him a long ball as well, giving him that confidence. Come on, Barrow. Come on, Barrow. Hang on. Pass. Rudara and Manasinghe in these last few overs have really stepped up the run rate for the Sri Lankan A team. 327 for 7. Oh, now what was that? Maybe buys on that occasion. I don't think Lahirudara got a touch on that. Wait for the signal. Yeah, it's buys. 329 for 7. Good lid placement. White's been disappointing. That hit that helmet. More runs. This time Lahirudara trying to take it from leg stump, trying to play a reverse sweep. So I just feel that probably Sri Lanka have something in mind here, a declaration time or a certain target before they declare. So they're playing a few shots. They're playing a few shots which they didn't play before. So pulls it too short by White and dispatched to that boundary for 4 runs. Lahirudara is trying to set these Lions something not gettable. Triple Nelson on the board. We lost a wicket at double Nelson. Giving himself some room. Touch slower this time from White, so he could not get that momentum he was looking for into the shot. Adjusted well, Lahirudara. The lead now 261. So once again, a very good afternoon to all those who are watching at home on TV. I know a lot of people are doing a lot of cricket lovers, followers of Sri Lanka cricket. Hope you all enjoying this game here, coming to you from Galle.
And the pitch is brought to you by the Sri Lanka Rupavahini Corporation. There you go. Manasinghe using his feet. Doesn't get hold of it. Just a single to end the over. 70 completed. 335 for 7. ලකුණු 335යි ශ්‍රී ලංකා ලකුණු පූර්ව ශ්‍රී ලංකාවේ කණ්ඩායම කඩලු 7ක් බිඳ වැටි අවසන් පන්දුවර 70ක් මේ දෙවන ඉනිම වෙනුවෙන් ශ්‍රී ලංකා ඒ ක්‍රීඩකින් පරිහරණය කොට තිබෙනවා. ඒ අතරින් 28ක් ක්‍රියාත්මක කොට තිබෙන්නේ අද දවස පුරා. इंग्लैंड जाति के ආමි गालू क्रीडा समाज क्रीडा मंडपे इहल माले सिडौन ඔබ සනසිල්ලේ හැබැයි ඔවුන් ලංකාවට ඇවිල්ලා තියෙන පුදුම පිපාසාව. යතරවාරේ මේ ජයගී බෝමුතු ගාල්ලේ ඕල්සන්ස් විද්‍යාලයේ 11 ශ්‍රේණි ඉගෙනවන මංගලගේ පුතා මේ තාත්තයි පුතයි. ඔව්. මංගල තමයි රජ රැගෙන ඉන්නේ. පියා. එමදු ප්‍රදේශයේ තමයි පරිදින ශ්‍රී ලංකාවේ. ඇත්තටම හැබැයි මා විශ්වාස කරන මේ වයලින් වාදකයා යා නම් අර මේ විදේශිකයන් ඉන්න කලාපයේ ඉදිරිපිට තමයි ඕන් ඉන්නේ. ඒක හරි අපූර්වත්වයක් එකක්. විදේශිකයන් ඉහළ මාලයේ සිටිනවා. මේ ඉහළ මාලයේ සිට මොවුන් තරග නරඹනවා. මීට පහළ බිම් කලාපයේ තමයි ජයගී බෝමුතු තමන්ගේ වයලිනේ වයමින් ඉන්නේ. අද හොඳ අවස්ථාවක් සංචාරකින්ටත් පිනවන්න ලැබෙන අවස්ථාවක්. සේන වයලින් වාදනය කියලා කියන්නේ ලෝකෙත් තියෙන අමාරුම වාදනයක්. පහසු නෑ. ලෝකෙටම පොදු භාෂාව සංගීතය. ඒ අතරතුරේ තරගයේ ක්‍රියාත්මකයි කැඳවන්නේ මැට් ෆිෂර්. බවුන්ස් පන්දුව තමයි ඔවුන්ගේ අවිය. දැන් ඔවුන් උත්සාහ කරන්නේ ශ්‍රී ලංකා පිතිකරුවන්ව එක්කෝ ෂෝට් ලෙග් ස්ලිප් ක්‍රීඩකින් දිහාට ආරක්ෂාකාරී වන්නට උත්සාහ කරන පහරකදී උඩ පන්දුවක් ලබා ගැනීම නැත්නම් ආක්‍රමණශීලී වන්නට ගන්න උත්සාහයේදී ඩීප් ස්ක්වයර් ලෙග් සහ ෆයින් ලෙග් කලාපවල ක්‍රීඩකින්ට උඩ පන්දුවක් ලබා ගැනීම. ෆුල්ටොස් පන්දුවක් ආරක්ෂාකාරීව පිළිගන්නේ. කෙසේතත් ලක්ෂිත මානසිංහ අත තමන් පැමිණි මොහොතේ සිටම තමන්ට රෙසිසේ පහරවල් කර අවතීර්ණ වෙමින් ලකුණු ලබා ගන්නා වාකාරී දකින්නට පුළුවන්. සේන කොතරම් දැන් මගේ හිතේ තියෙන යම්කිසි දෙගිඩියාවක් 262යි ඉතා ඉක්මනින් දැවී ගියොත් එංගලන්ත ක්‍රීඩකයන් මේකට ළඟා වෙන්න තියෙන ඉඩ කඩ වැඩි වගේ. හැබැයි මේ පිටියේ පන්දුර පහර දෙන ක්‍රීඩකයන් ඔවුන් මේ පිළිබඳව එහෙම ලොකු තැකීමක් නැහැ. තමන්ට ලැබෙන හැම පන්දුවකින්ම ඔවුන් ලකුණක් ලබා ගන්න උත්සාහ කරනවා. සහ කෙටි පන්දු සහ ෆුල් ලෙන්ත් පන්දු ලැබුණොත් ඔවුන් අනිවාර්යයෙන්ම පහරවල් කරා යනවා. ඉතමත්ම හොඳ ධනාත්මක සාධනීය පිටිකරන රටාවක්. දිනේෂ අනිවාර්යයෙන්ම තවත් පන්දුවර 58ක් අවම වශයෙන් යැවිය යුතු දිනේ නිමා කරන්නට පෙරාතෝ ඉතින් මෙම ශ්‍රී ලංකා පිතිකරුවන් දැන් ලබා සිටින්නේ ඉදිරියෙන් ඉන්න ලකුණු 262යි. ඉතින් හැකි ඉක්මනින් මම නම් කියන්නේ මේ ලකුණු ලබාගෙන තේපන්නට පෙරාතෝ උන්ට දෙවන වතාවට පන්දුර පහර දීමේ වාරය ලබා දෙද්දී මොකද මේ තරගයේ ඒ තරංකාරීත්වයත් ඒ ලබන පළපුරුද ඉතාමත් වැදගත් මේ යවුන ක්‍රීඩකයින්ට. පන්දුවක් සෙන අපි හිතමු තේපෙන් පාන්නට එනකොට ලකුණු 300ක පරතරය. එතකොට ඔවුන්ට ඕවර් 50කට වඩා වැඩි සංඛ්‍යාවක් තිබුණොත් ඔවුන්ට පන්දුවට පහර දෙන්න අවස්ථාව ලබා දෙන එක සාධාරණද ඔබ හිතන විදියට? මොකද තේපෙන් සංග්‍රහය 3:25 නිසා මම හිතන්නේ ඊට පෙර තරගය ඉනිම නිමා කළ යුතුයි. හරි. අපි හිතමු ඒ වෙනකොට 300යි. ඔවුන්ට පන්දුවට පහර දෙන්න ඕවර් 55ක් ඉතුරුයි කියලා. ඔව්. මම හිතන්නේ ඒ අනිවාර්යයෙන් මේ අවස්ථාව දිය යුතුයි. මොකද එතකොට මේ ක්‍රීඩකයින්ට මේ තරගය නිකං කරගෙන යනවට වඩා ජය පරාජය බෙදා හදා ගැනීම ඒ කොහොමද ආරක්ෂා කරන්නේ, පරාජයෙන් ගැලවෙන්නේ කොහොමද, ජයග්‍රහණය කර යන්නේ කොහොමද, අතරවැද ලකුණු 4ක් එකතු වෙන දායශනේ කවර් ඩ්‍රයිව් පහරකින් බිම දිගේමයි ඒ ලකුණු 4.
හරි අපි කතා බහ කරගෙන හිටපු කාරණාව. මෙන්න බලන්න. පෙර පාදයට මං කියකයි පුල්ලෙන්ති පන්දුවක් වැටුනොත් මේ ක්‍රීඩකින් දෙගිඩියාවක් නැහැ. ආරක්ෂාකාරී පහරක් වෙනුවට ආක්‍රමණශීලී පහරක් හොයා ගන්නවා. තමත් හොඳ ධනාත්මක පන්දුවට පහර දීමක්. මේ දෙදෙනා අතර සම්බන්ධතාවය ලකුණු 60ක්. පන්දු 49කින් තමයි මේ ලකුණු 60ක සම්බන්ධතාවය මේ පිටිකරුවන් අර මං කියපු ධනාත්මක බව වඩාත් හොඳින් ප්‍රකට කරන ගණිතමය සාක්ෂි. ආසන්න අවස්ථාවක්. ආසන්න අවස්ථාව. පිටේ ගෑවි නොගෑවීමෙන් පන්දුව කරුණකින් අතරන්නේ. ඇතම මේ දිනේෂ් මේ ක්‍රීඩකයන්ට එංගලන්ත ලයන්ස් කණ්ඩායමේ ක්‍රීඩකයන්ටත් ඒ පුහුණුකරුවන් කළමනාකාරීත්වය බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලංකා ක්‍රීඩකයන්ටත් ඒ පුහුණුකරුවන් සහ කළමනාකාරීත්වය විශේෂයෙන් තේරීම් කවුරුවත් බලාපොරොත්තු වෙන්නේ මේ ක්‍රීඩකයන් මේ තරඟාවලිය තුළ දක්වන දස්කම් කොයි ආකාරයෙන්ද ඔවුන් මේ තරඟයට හැඩගැහෙන්නේ කොහොමද පළපුරුද්ද කොහොමද යොදාගන්නේ ඉතින් මම හිතනවා අර තරඟය නිකම් ඇල්මර්නෝ ආකාරයෙන් කෙරීගෙන යනවට වැඩිය හොඳයි පන්දුවාර 50ක්වත් ලබා දීලා පන්දුවාර 50කින් කණ්ඩායමක් සිල් දෙනා දවා ගන්න හැකියාව තිබෙනවා. ඔව් හැකියාවක් තිබුණා. ඒ වගේම ප්‍රතිවාදී කණ්ඩායමට ලකුණු 300 ලබා ගැනීමේ හැකියාවකුත් තිබෙනවා. මොකද ඒක තමයි වෙන්න ඕන. ඔවුන් පෙර ඉනිමේදී 6.65කින් පමණ වේගයකින් ඔවුන් ලකුණු ලබා ගත්තේ. ඒ වගේ අවධානමක් ගනීද? අවධානම ගත යුතුයි. මොකද තවත් පන්දුවාර 6කින් මේ ඉනිම නිමා කරොත් අනිවාර්යයෙන්ම තවත් පන්දුවාර 50ක් ඉතුරු වෙනවා. එංගලන්ත ලයන්ස් කණ්ඩායමට පන්දුවට පහර එල්ල කරන්න. ආමෝෂය. මොකද අවසන් පැයේ පන්දුව 15කුත් තියෙනවා. ඒකත් අපි අමතක කරන්න බෑ. සෙන මෙහෙම. දැන් අද දවසට අපි කිව්වේ ගණන් හැදුවේ 87යි. මේ අතරින් අද දවසෙන් 30. හරි. තව ඒතර 57ක් ඉතිරි. තේපෙන් පානේ දක්වා ගියොත් අපි හිතමු 50ක්. 50කින් ලකුණු 30ක් සමානයි. ලකුණු 300ක අභියෝගයක්. ඒ ලබා දීමටත් තව ලකුණු 30 මේ ලකුණත් එක්ක තව ලකුණු 33ක් අවශ්‍යයි. ඔවුන් එක නම් ගනි. මා හිතනවා එහෙම වුණොත් මගේ විශ්වාසය මේ කියන්නේ ඔවුන් තේපෙන් පානෙන් අනතුරුවත් ඕවර් කීපයක් ක්‍රීඩා කරයි කියලා. අවශ්‍ය නැහැ මොකද තේපානෙට තවත් සෑහෙන වෙලාවක් තියෙනවා 3:25යි තේපානේ ඔව් මම මේ 2:25ට ගණන් හදා මට හිතුණා පොඩ්ඩක් ඔබලෝසෝ කරුණා කියලා අනිත් පැත්තට දැන් අතරම දිනේෂ් මෙතනදී තියෙන ලකුණු දැන් 61ක් ලබා සිටින ලහිරු උදාර ශතකය කරා ගියාට පස්සේ මම හිතන නිමනතර කරා එතකොට මීටර ඕවර් සංඛ්‍යාවක් ගත වෙලා එතකොට අර ප්‍රතිවාදීන්ට 50ක් ඉතුරු කරන්න හැකියාවක් ලැබෙන්නේ. ඔබ කියව කාරණාව. ස්වීප් කිරීම පන්දුව ස්ක්වැලේ කලාපයේ දෙසින් 4 සීමාව වෙත මානසිංහ තමත් හොඳින් ඔහු මේ අපි මේ කල්පනා කරන උපකල්පනයන් වෙත ඉක්මනින් අපි වරගෙන යනවා. ඔහු පිටිනට සෑහෙන ඈතින් පන්දුවේ පතිතේ තිබුණේ. හැබැයි ඔහු දුටුවා ස්ක්වැලේ ගිය ඉඩක් තිබෙනවා. හොඳින් ස්ථානගත කළා. ප්‍රථම ඉනිමේදීත් ඔහු ලකුණු 43ක් ලබා ගත්තා. හොඳ සාර්ථක පිටිකරුවෙකුගේ ලක්ෂණ පෙන්눔 කරමින්. තුන්නෙරෙම කැපිපෙන ක්‍රීඩකයෙක් බවට සනාථ කරනවා. ඔව්. නමුත් මේවර පන්දුවේදී සාර්ථක උඩේ නැහැ. ක්‍රීඩකයෙක් හැමදාම සාර්ථක විය යුතුත් නැහැ. එහෙම වෙන්නත් බෑ. අනිවාර්යයෙන්. එනම් මේ ලෝකයක් නෙමෙයි. ස්විප් කිරීම. එක ලකුණයි. ලහිරු උදාර නුගේගොඩ සාන්ද ජෝන් විද්‍යාලය නියෝජනය කරමින් කඩුරු ලක්කන පිටිකරුවෙක් හැරෙට කටයුතු කරන අවුරුදු 29යි ලහිරු උදාරත් අර 26ට වැඩි ක්‍රීඩකින්ගෙන් කෙනෙක්. අපි මේ කණ්ඩායමේ වැඩි දෙනෙක් ඉන්නේ 26ට අඩු ක්‍රීඩකයෝ. එයත් අපි විශේෂයෙන්ම ඒ ක්‍රීඩකයන් අවස්ථා ලබා දීම ගැන කතා කිරීමේදී අපි සතුටු වෙන්න ඕන. මොකද මේ වගේ තරඟාවලියකින් බලාපොරොත්තු වෙන නව ක්‍රීඩකයන් කොහොමද ක්‍රීඩා කරන්නේ? ඔවුන් කොහොමද ඊළඟ කණ්ඩායමට යොමු කරන්නේ කියන්නේ. පිටින් විවෘත කරමින් ඉඩකඩ හදාගත්තා ලහිරු උදාර ඊළඟ පාරට. ඔහු දන්නවා පායින් දෙසින් පන්දු රකින්නන් 5 දෙනෙක් තියාගෙන මේ එන්නේ ඔහු පායින් දෙසින් ආක්‍රමණය කිරීමට කියා. ඒ නිසා ක්‍රීඩකයන් 30 දෙනෙක් විතරක් ඉන්න පිටේ ඉන්නේ පහරවල් එල්ල කිරීම පහසුයි. මෙන්න බලන්න කඩුල්ල විවෘත කළා. හොඳ දඟකැවීමකුත් තිබුණා. ඒ දඟකැවීමත් ඔහු ප්‍රයෝගික කරගත්තා. එතනේ අපි විශේෂයෙන්ම කතා කරත් මේ ජාතික තේරීම් කමිටුව ශ්‍රී ලංකාවේ ප්‍රමෝදේ වික්‍රමසිංහ රෝමේෂ් කලවිතාන් හේමන්ත වික්‍රමරත්නගෙන් සමන්විත ඔවුන් මේ මෙවැනි තරඟවලට මේ නවක ක්‍රීඩකයන් නොදව ගන්නට මූලිකම හේතුවත් අපි කතා කරපු දෙයම තමයි. මොකද පළපුරුදු ක්‍රීඩන යොදා ගැනීමත් වෙන්නේ ඔවුන්ගේ හැකියාවන් කොහොමද මේ තරඟයකදී අර නැති වුණු හැකියාවන් කොහොමද ඇති කරගන්නේ. මොකද ඔවුන් ඊළඟ සංචාරයට සුදුසුද
ඒකම තරුණ ක්‍රීඩකයින්ට ලබා දුන්න අවස්ථාවෙන් ප්‍රයෝජනයක් ගන්නවද මේ හැමදේම ඉතාමත් අගනා වටිනාකම මොකද මේ වෙන්නේ සංචාරයක් සංවිධානය කිරීමේදී ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතන සෑහෙන වියදමක් යනවා. අනිවාර්යෙන්. මේවා ආයෝජන හැටියට තමයි අපි සැලකිය යුත්තේ. මේ කාල සමයේ මොනවද වියදම් නොකර කරන්න පුළුවන් නේ? ඔබ සාමාන්‍යයෙන් බෝතල් කළ වතුර බෝතලයක් කරගත්තත් මේ දවස් ගණන් අරන් බලන්න මට නිකන් හිතෙනවා අර ඉස්සර තියෙනවනේ කියන කිරි විකුණුන්න කිරි වලට මේ වතුර එක්කහුව කරනවා කියලා පොඩි එකක්. මේ දවස්වල වතුර වල ගණන් හැටියට සමහර තැන් වල කිරි වලට වඩා වතුර ගණන්. ඒකින්ද කිරි වතුර එක්කහුව. නැත්නම් අපි විශේෂයෙන්ම කතා කරත් ශ්‍රී ලංකාවේ අපි බලාපොරොත්තු නොවුණු ආකාරයෙන් ඩොලරය අගය ශ්‍රී ලංකාවේ රුපියල හැල්වීම නිසා තමයි මේ ගොඩාක් ප්‍රශ්න වල මුහුණ දෙන්න සිදු වෙන්නේ. ඉතින් අපි අපනයනයන් වැඩි කළ යුතුයි. ශ්‍රී ලංකා නිෂ්පාදන වැඩි කළ යුතුයි. ඉතින් මේවට අපි බැලබැල ඉන්නට වැඩිය අපේ දායකත්වය ලබා දීම තමයි වැදගත්. සහ අපි ආනයනය කරන දේවල් මේ පරිහරණය පුළුවන් තරම් අඩු කරගන්නත් ඕනේ. බැට් කට් පහර පන්දු ඇදී යනවා. ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ දෙසින් නවතා ගන්නට උත්සාහ කළත් හැකියාවක් ලැබුණේ නැහැ. ලකුණු 4 ලක්ෂිත මානසිංහට. ජැක් කාසන් කැඳවා තිබෙන්නේ පන්දු යැවීම සඳහා. කාසන්ගේ පන්දු ඕවර් 20ට ලකුණු 90ක්. මේ ඔහුගේ 22 වන පන්දු වාරය. එකම මෙවැනි ක්‍රීඩකින් ශ්‍රී ලංකාවට එංගලන්ත මේ යොවුන් ක්‍රීඩකින් ලයන් ක්‍රීඩකින් ලයන් කණ්ඩායම ක්‍රීඩකින් පැමිණීමේදී ඔවුන් මෙහිදී වියදම් කරන හැම සතයක්ම පවුන් වලින් තමයි වියදම් කරන්නේ. ඒක මාරු කරලා ඒ පවුන් ලැබෙන්නේ ශ්‍රී ලංකාවට. ඉතින් ඒක මේ පැමිණ සිටින සංචාරකින් ඔවුන් වියදම් කරන්නේ පවුන් වලින් මාරු කරන රුපියල්. මෙවර ස්ථානගත කෙරෙන්නේ බෑක්වර්ඩ් පොයින්ට් සහ පොයින්ට් කලාප අතරින් එවරත් නවතා ගන්නට හැකියාවක් නැහැ. පහරේ පැහැදිලි ජවයක් තිබුණා. මේ කලාපයෙන් මේ ආකාරයෙන් මේ වේගෙන් එළකිරීම පහසු කාරණාවක් නෙවෙයි. නමුත් කල්යල් මැනීම ඉස්තරම් එය මනරම්. මානසිංහ 43 දක්වා තමන්ගේ ඉනිම කැඳවාගෙන එනවා. පන්දු 33ක් පමණයි ඔහු මේ සඳහා වැය කොට තිබෙන්නේ. මෙන්න පුනරුපණය සුශේෂී කල්මැනීම සාර්ථක පහරක් හැටියට කියන්නට පුළුවන්. ස්ක්වයර් කට් පහරක් ඒ නිසා තමයි අර පන්දුවේ ගමන් මග වැඩි ආපහු පිටිකරුවගෙන් පසුපස කලාපයට තරමක් කැරකි පන්දු යන්නේ. ඒ පන්දු යන දිශාව වෙනස් වෙනවා ඒ පහරත් සමගින්ම. ඒ තමයි සාමාන්‍ය සිදුවීම. පන්දු රකින්නනේ හොඳින් නිර්ණය කරගත යුතුයි ආරක්ෂාකාරී පෙර. ඒකම අපි ඊදින රබදුටුවා උනවටුන වැලදේවාලේ පාරේ කොච්චර සංචාරකයන් අති විශාල පිරිසක්. ඒක මේ සංචාරක හෝටල් කොච්චර ලස්සනට තිබුණාද? ඉතින් මට මීට අවුරුදු 2කට පෙර LPL තරඟාවලිය ශ්‍රී ලංකාවේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතන සංවිධානය කරද්දී ওই පාරෙම ගියා. නමුත් සම්පූර්ණයෙන්ම නීගයකට අහුවෙච්ච පළාතක් වගේ තිබුණේ. දැන් හරියට වෙනස්. ඉතින් මේ ඊටමත් වැදගත්. අපි ස්තුතිවන්ත වෙනවා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට මෙවැනි සංචාර ගෙනීම. එකම LPL තරඟාවලි 3ක් සාර්ථකව නිමා කිරීමත් අපි විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා. මොකද LPL පළවෙනි වටයත් දෙවෙනි වටයත් තියදී කොවිඩ් සමග සටනක් කරේ. අපි හිටියේ කෙලින්ම අර මොකද්ද එයා බබල් එකක එයා බබල් නේ මොන බබල්ද කියලා බබල් එක ඔය වාර දැවි ගිය ක්‍රීඩකයෙකු හැටියට නම් කරනවා. ප්‍රථම ඉනිමේදීත් ලකුණු 43ක් පමණ ලබාගත්තේ මානසිංහ. මේ ඉනිමේදීත් ඔහුගේ ඉනිම ලකුණු 43කින් නිමා වීම දෛවෝපගත සිදුවීමක් හැටියට හඳුන්වා දෙන්නට පුළුවන්. ස්වීප් පහරකට උත්සාහ කළේ පන්දුවේ ගමන් මඟ හරහා යන්නට උත්සාහ කළා. නමුත් හරහාට තිබුණේ පාදය පන්දුව කඩුල වෙත යන ගමන් මගේ. ඒ නිසා විනිසුරු එකඟයි මේ තීන්දුවත් ඉල්ලීමත් එක්ක. හොඳ තීරණයක්. අන්‍යත වශයෙන්ම හොඳ තීරණයක්. ඒක DRS ක්‍රමයේ තිබුණා නම් ඒක දාලා වැඩක් වෙන්නේම නැහැ. ඔව්. පැහැදිලිවම සේන සාමාන්‍යයෙන් කියනවා මේ මැද ඉනි තුන කෙලින් එන පන්දුවේ ගමන් මඟ හරහා ස්වීප් පහරවල් එල්ල කරන්න එපා කියා. එපා කියා තමයි පුහුණු කරුවන් කියන්නේ. නමුත් ඔහු ලකුණු ලබාගත්තේ ස්වීප් පහරෙන් බොහෝ අවස්ථාවලදී. පන්දු 36කදී වේගවත් ලකුණු 43ක් නිමා කරමින් කාසන් ඔහුගේ කඩුල තවා ගන්නවා. ලක්ෂිත මානසිංහ පිටියෙන් ඉවතට. 282ක් ඉදිරියෙන් ශ්‍රී ලංකා ක්‍රීඩකයන්. තවත් ක්‍රීඩකයන් දෙදෙනෙක් පමණ ඉන්නේ. මේ දෙදෙනා කෙනෙක් විශ්ව ප්‍රනාන්දු. තවත් විනාඩි 10ක පමණ කාලයක් තිබෙනවා සිසිල් පෙන් සංග්‍රහය ලබා ගන්නට. ඒ අනුව තවත් කඩලු දෙකක් පමණයි එංගලන්ත ක්‍රීඩකයන්ට දවාගෙනට අවශ්‍ය වන්නේ. දෙවෙනි වතාවට පන්දුවට පහළ දෙන හැබැයි 282ක් තිබෙනවා.
මේ තනතිල්ල අපි දුටුවා අද උදැසන කඩතුළු කීපයක්. ලොකුවට කඩතුළු වල තිබුණේ අර වේග පන්දු යවන්නන්ගේ පාද තබන අවස්ථාවේදී සිදුවෙච්ච කඩතුළු කීපයක්. මොකද ශ්‍රී ලංකාව වමත් පන්දු යවන්නන් දෙදෙනාට ඉතාමත් උචිතයි එම කලාපවල පන්දු වෙන අවසන් කඩුල්ල දෙවි ගිය ආකාරය. ඔහුගේ පිත්ත ප්‍රමාදය ඔහු සෑහෙන ජවය පිරුණු පහරකට අත දිග හැර යොමුවන්නට උත්සාහ කළේ. හැබැයි උත්සාහයේදී ඔහුගේ පිත්තාවේ පන්දුවට ගොඩක් ප්‍රමාද වී 36 වෙනි නීතිය උල්ලංඝනය වුණා. විශ්ව ප්‍රනාන්දු සැහැල්ලු ගුවන් යානයක් විශේෂයෙන්ම මේ වාණිජ ගුවන් ගමන් වල නිරත වන මේ දිනවල ශ්‍රී ලංකාව තුළ කොග්ගල රත්මලාන ගුවන්තොටුපළ ජාත්‍යන්තර ගුවන්තොටුපළ බවට දැන් පත් කරලා තිබෙනවා. එකම යාපනීය ගුවන්තොටුපළක් දැන් හැමදාමත් මදුරාසියේ සිට ගුවන් ගමන් ක්‍රියාත්මක කරන ජාත්‍යන්තර ගුවන්තොටුපළක් හැටියට එකම මඩකලපුව ගුවන්තොටුපළ දැන් ක්‍රියාත්මක කරන වාණිජ ගුවන්තොටුපළක් හැටියට මත්තල ගුවන්තොටුපළ විශේෂයෙන් මතක් කරන්නට මේ දිනවලදී සතියකට ගුවන් යාන 3ක් පැමිණෙනවා සංචාරකින් සමගින්. එයත් අපි විශේෂයෙන්ම කතා කළ යුතුයි. මේ විදේශීය සංචාරයන් රැගෙනීමේදී ශ්‍රී ලංකාවේ ගුවන් ගමන් ශේෂ්ත්‍රය දක්වන දායකත්වය. විශ්ව ප්‍රනාන්දු නවක පිතිකරුවා ඔහු වටා පන්දු රකින්නන් දැන් වලල්ලක් මෙන් රඳවාගෙන ස්ලිප් ලෙග් ස්ලිප් සිලිවිඩෝෆ් ඒත් එකම ෂෝට් ලෙග් ක්‍රීඩකින් රඳවා තිබෙනවා. පිතිකරුවා වටා කඩු රකින්නත් සමග 5 දෙනෙක් පස්වැදෑරුම් අභියෝගයට දැන් මුහුණ දෙන්නේ විශ්ව. ඉහලින් පන්දු එන්නේ පිටේ පිටාග්‍රේ වැදී උඩ පන්දු ඕයි වර පහසු උඩ පන්දුවක් ගිලිහි ගියේ. බලමු අපි මදනේ පන්දුව අත හැරියේ කොහොමද කියලා තමයි අහන්න වෙන්නේ. විශ්ව ප්‍රනාන්දුට හිනා නෙවෙයි තනිය හැට ඇඬෙන වැඩක් තව පොඩ්ඩෙන් සිද්ධ වෙනවා. catch it but drop it. මේක තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ හැටි. තමත්ම අසීරුඩ පන්දු රැක ගන්නවා සමහර ඒ විශ්වත වගේ මුඩු පන්දුවක් අතරේ ඔට වඩා ලේසි. මැට් ෆිෂර් උඩ පන්දුව ඔහුගේ අතින් ගිලිහි ගියා. හැබැයි මේ තරගයේ රැකගත් හොඳම උඩ පන්දුව රැකගත්තෙත් මැට් ෆිෂර්. ලසිත් ක්‍රූස් පුල්ලගේ උඩ පන්දුව ලබා ගැනීම සඳහා ප්‍රථම ඉනිමේදී. ඔව් එක්ක කවලා දෙසින් උඩ ඉහළින්ම පන්දුව මුණේ පාවිච්චි. මෙන්න මේක තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ හැටි. පැටර්සන් වයිට් කැඳවන්නේ පන්දු යම සඳහා. පැටර්සන්ට නම් මේ වතාවේදී මේ පැටර්න් එකේ තරම් හරි ගියේ නෑ. පන්දු ඕවර 11කදී ඔහුට එරෙහිව ලකුණු 71ක් වාර්තා කොට තිබෙනවා ශ්‍රී ලංකා පිතිකරුවන්. ජය පරාජය සමසම බෙදාගෙන තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ සතුටින් බෙදාගෙන තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ නීතියත් කියලා තියෙනවා. ක්‍රිකට් ක්‍රීඩාවේ ජයග්‍රහණය පරාජය වුණත් තම කණ්ඩායම ප්‍රතිවාදී කණ්ඩායමේ ක්‍රීඩකයන් සුබ පතනට ඕන. මම මේ පාසල් දරුවන් දෙනුත් කරන මේ ටික කියන්නේ ප්‍රතිවාදී කණ්ඩායමට ගරු කරන්න ඕන. මිනිස්සුන්ට ස්තුතිවන්ත වෙන්න ඕන. ඒ වගේම තරඟ තීරකවලට ස්තුතිවන්ත වෙන්න ඕන. ඉහළින්ම පන්දු එලවන්නේ මෙවර සාර්ථක උඩ පන්දුවක් රැක ගැනීමට හොඳ උත්සාහයක් සාර්ථකයි. ඒ අනුව පෙර වතාවේදී උඩ පන්දුවක් ගිලිහි ගියත් මේ වතාවේදී අවශ්‍යම උඩ පන්දුව රැක ගන්නවා ලහිරු උදාර. මා විශ්වාස කළා ලහිරු උදාර මෙවැනි පහරවල් කරා යාවි කියලා. මොකද ඔහු අවසන් පන්දුවේදී ලකුණු ලබා ගත්තෙත් නෑ. තමන්ට අන්තයේ තබා ගැනීම සඳහා මෙන්න බලන්න. ඔය සිසිල් බෙන් සංග්‍රහය සඳහා තරගය නතර වන ආකාරය දිස්වෙන්නේ. ඔව් නෑ තාමත් නෑ නේ. ඔව් තාමත් නෑ. තාම සිසිල් බෙන් සංග්‍රහය ලබාගෙන නෑ. ඒ අතරතුරේදී විශිෂ්ට ඉනිමක් නිමා කරමින් ලහිරු උදාර පිටියේ නිවතට පන්දු 70කදී ලකුණු 63ක් ඔහුගේ නම ඉදිරියේ. තම සිසිල් පෙන් සංග්‍රහය ලබාගෙන නැහැ. මොකද ඒ කියන්නේ නිල වශයෙන් 10ක වන කාලයක් තියෙනවා. මොකද නැතිනම් දැන් පන්දු රකින්න කණ්ඩායම සිසිල් පෙන් පානයන් ගෙන්ව ගත්තා මේ කඩුල්ල දෙවි ගිය අතරතුරේදී. ඒකට අවසර තියෙනවා. ඔව්. නමුත් තරගයේ නිල කාලකරණයන් අනුව තිබෙන සිසිල් පෙන් පානේ විනිසුරුවන් කැඳවන සිසිල් පෙන් පානය 2.15ට. ඔව්. තවම ලැබෙන්නේ නැහැ. 2.15ට නම් සිසිල් පෙන් සංග්‍රහය තිබෙන්නේ විනාඩි 5ක්
ඉස්සෙල්ලා ගන්න පුළුවන් සිසිල් පැන් සංග්‍රහය කඩුල්ලක් දැවී ගියොත්. ඕ තරගයේ කිසියම් හේතුවකින් නතර වුණොත් ක්‍රීඩා පිටියේ. හොඳ උඩ පන්දුව. ලහිර උදාර තරමක් කල්මැනීම අසාර්ථක වුණ පන්දුවේ එන වේගය හරියට නිර්ණය කරගත්තේ නැහැ. කොයි ආකාරයෙන් දන් කැවෙන්නේ කියලා. ඒ අනුව තමගේ කඩුල්ල හොඳ උඩ පන්දුවක් හැටියට රැගෙන සමගම නිමා වෙනවා. දැන් ශ්‍රී ලංකා අවසන් කඩුල්ලේ සමනතාවයට ප්‍රවීන් ජයවික්‍රම සමගින් විශ්ව ප්‍රනාන්දු. දැන් සිර කුමක් කළ යුතුද මේ දෙන්නා? දැන් හැකි තරම් ලකුණු ලබාගෙනම තමයි කළ යුත්තේ. මොකද 282ක් පමණයි දැන් ඉදිරියෙන් සිටින්නේ ශ්‍රී ලංකා ක්‍රීඩකයන් අවසන් පිටිකරන යුගලය. ඒ කියන්නේ පහරවල් කරා යා යුතුයි. පන්දු වැය කරමින් රැඳී සිට ලකුණු නැතුව දෙවි යනවට වඩා ඒවරක් ඉදිරියට පිටේ පිටාක්‍රේ පන්දුව වදින්න බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ වෙත ජයවික්‍රමගේ පන්දුව. එතන දිනේෂ් කියනවාගේ ක්‍රීඩා පිටේ රැඳී ඉන්නවට වැඩිය හැකි ලකුණු ලබාගෙන ප්‍රතිවාදී කණ්ඩායමට දෙවන ඉනිම ක්‍රීඩා කිරීමට කටයුතු කිරීම තමයි වැදගත් නැති ඉඩකඩ සැලසීම තමයි වඩා වැදගත් වන්නේ. ඔව් සෙන මෙතනින් එහාට හැම ලකුණක්ම පීඩනය එක්කාසු කරන්නේ ඉංග්‍රීසි පාර්ශවයට. බෑක්වර්ඩ් ඩ්‍රයිව් පහර. ඒ නිසා පුළුවන් හැම මොහොතකම නිකන් තමන්ගේ කඩුල්ල පූජා කළ යුතු නෑ. අපරීක්ෂාකාරී ලෙස පහර දීමට අවශ්‍ය නෑ. ලකුණක් ලබා ගන්න පුළුවන් හැම තැනකදීම ලකුණු ලබා ගත යුතුයි. Ball, buddy. සීමා ඉදිරියට ආව පැටසන් ඉතා හොඳින් දුටුවා. ඒතර වර්ධි ලකුණක් එකතු වුණා. ඒ 356 වෙනි ශ්‍රී ලංකා ඒ ලකුණ. පළවෙනි මේදී ශ්‍රී ලංකා පන්දු යවන්නට තරම් හොඳින් පන්දු යවන්නට බැරි වූ නිසා දෙවෙනි නිමේදී ඒ කාර්යය මැනවින් කිරීමට අධිටන් කරගත යුතුමයි. මොකද දැන් තිබෙන තත්ත්වය අනුව තවත් පන්දුවාර 55ක් ඉතිරිව තිබෙනවා. ඒ පන්දුවාර 55න් දෙකක් අඩු වෙනවා මේ ඉනිම නිමා වුණොත්. එතකොට එහෙම වුණොත් තවත් 53ක් තිබෙනවා. අපි කිව්වා ආකාරයෙන් පන්දුව පාර 50ක් පමණ තමයි ලැබෙන්නේ යන්නේ. කොහොමද සවස් භාගයේ වන විට තරමක් තියුණු මුහුණුරක් ගන්නට ඉඩකඩ තිබෙනවා මේ තරගයේ. සමහරවිට කාලයත් එක්ක හරඹයක් තියෙයි. ඒ තමයි විය යුත්තේ. මොකද වර්ෂාවෙන් දවස් දෙකක් බාධා වුණා. ඊට පස්සේ ඊයේ රාත්‍රී වර්ෂාංශ අදත් ප්‍රමාද වුණා. තරගයේ ආරම්භය උදෑසන 11 දක්වා පැයකොත් විනාඩි 15ක්. ඒ පැයකොත් විනාඩි 15න් පැය භාගයක් පමණයි නැවත ඇති කරගන්නට හැකියාව ලැබුණා. මොකද ඊයේ දිනේ පෙරේද නැතිවෙච්ච කාලය පෙරේද පළවෙනි දිනේ දෙවෙනි දිනේ නැතිවෙච්ච කාලේ ඊයේ අල්ලපු හින්දා දැන් අදත් අල්ලන්න තිබෙන හින්දා ඒ හින්දා පැය භාගයක් පමණයි අද වැඩිපුර එකතු කරන්න අවකාශ උදා වුණේ. කාසන් පන්දුවක් රැකගත්තාක් මෙන් ඉල්ලීමට එකඟයි. ඒ සමගින් ශ්‍රී ලංකා ඒ ක්‍රීඩකීන්ගේ දෙවන ඉනිම නිමයි ලකුණු 356කට කඩලු සියල්ලම බිඳ වැටෙනවා. පන්දුවාර 75 වැන්න ආරම්භ කළ පමණින්ම මේ ඉනිම නිමාව දුටුවේ ජයවික්‍රම දෙවියන් ක්‍රීඩකයා එක ලකුණකට. තවත් පන්දුවාර 52ක් තුලදී ලකුණු 284 ජයග්‍රහණය වෙනුවෙන් ලබාගත යුතුයි. ඒ තමයි මෙන්න පුනරූපණය ඉතා දක්ෂ උඩ පන්දුවක් කියලා කියන්නට පුළුවන්. හේන්ස් උඩ පන්දුව රැකගත්තේ කාසන්ගේ පන්දුවක් හමුවේ ප්‍රවීන් ජයවික්‍රම ශ්‍රී ලංකා දෙවනි නිමේ අවසන් කඩුල වශයෙන් පිටින් නිවතට එක ලකුණක් පමණක් ලබා සිටියේදී. දැන් මේ යන දෙදෙනාට ආපහු එනකොට ලොකු වක්කීමක් කරගෙන ඉන්න සිද්ධ වෙනවා. තුන්සිය 56යි ශ්‍රී ලංකා ඉනිමේ වැඩිම ලකුණු ලාභය බවට පත් වුණේ නිෂාන් මදුෂ්ක. ඔහු ශතකයකට හිමිකම් කියන සමත්කම් දැක්වුවා. ඊට අමතරව අර්ධ ශතක දෙකක් අපි දුටුවා. ඒ කමිදු මෙන්ඩිස් සහ ලහිරු උදාරගෙන්. ඊට අමතරව අර්ධ ශතක අභියසට පැමිණියා ලක්ෂිත මානසිංහගේ සමගින් ලසිත් ක්‍රූස් පුල්ලේ
සෙසු පිටිකරුවන් විශාල දායකත්වයක් ලබා දුන්නේ නැහැ. පන්දුවර 74කුත් එක් පන්දුවක් අවසානයේදී ලකුණු 356කට සියලු ක්‍රීඩකින් තැවී ගියේ. පන්දු යැවීමේදී ජෙෆ් කාෂන් ලකුණු 94කට කඩලු 3ක් දවා ගත්තා. ඊට අමතරව ජස්ටොන් ලකුණු 77කට කඩලු 3ක් දවා ගත්තා. ඊට අමතරව එක් කඩලු බැගින් හිමි කරගත්තා. පැඩසන් වයිට් එතක මැට් ෆිෂර් සහ කුක් එක් කඩලු බැගින් දවා ගත්තේ. දැන් දිනේෂ් තවත් පන්දුවාර 52ක් පමණ ඉතුරු තිබෙන්නේ අර පන්දුවාර දෙකක් අඩු කරලා පස්සේ ලකුණු 284ක් ලබා ගත යුතුයි. ඔවුන් ඒ සඳහා ජයග්‍රහණය සඳහා එංගලන්ත ලයන්ස් ක්‍රීඩකයින් ශ්‍රී ලංකා ප්‍රතිබිම්බ ලකුණු 332යි එංගලන්ත ලයන්ස් පිළිතුරු ප්‍රතිබිම්බ ලකුණු 405යි ඊට අමතරව 356කට සියලු ක්‍රීඩකයින් දැන් දැවී ගියා. ශ්‍රී ලංකා ඒ දෙවන ඉනිමේ හැටියට ජයග්‍රහණය සඳහා ලකුණු 284ක් අවශ්‍යයි එංගලන්ත ලයන්ස් ක්‍රීඩකයින්. මේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ක්‍රිකට් කෞතුකාගාරය මේ දිනවල පාසල් දරුවන්ට නොමිලේ මේ දැක බලා ගැනීමේ පුළුවන්කම තිබෙනවා. 1996 විල්ස් ලෝක කුසලානය ජයග්‍රහණය කළ මොහොතේ ලැබුණු වටිනා කුසලානය ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ ස්වර්ණමය පරිච්ඡේදයක්. ඊට පසුව මේ තාමත් දකින්නේ 1996 ලෝක කුසලානය. ඉන් අනතුරුව ආසියානු කුසලාන 6ක් සහ තවත් තුන්කොන් තරගාවලි තුන්කොන් තරගාවලි සමගාමී තවත් කණ්ඩායම් අතර තවත් තුන් තරග මාලාවන් මේ බොහෝ ප්‍රමාණයෙන් ජයග්‍රහණයෙන් ඒකම දිනේෂ් පළමු ටෙස්ට් තරගය ශ්‍රී ලංකාව ජයග්‍රහණය වුණු කුසලානයක් තියෙනවා මෙතන. ඉන්දියා කණ්ඩායමට එරෙහිව. අනිවාර්යයෙන්. මේ තිබෙන්නේ 2014 T20 ලෝක කුසලාන ශූරතාවය. ඒ කුසලානය මේ වගේ ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ ජයග්‍රහී අවස්ථාවන් ඔබේ දරුවන්ට දැක බලා ගන්නට දැන් පුළුවන්කම තිබෙනවා. ඔවුන්ට නොමිලේ ඇතුළු වී මේ නැරඹීමේ ඉඩකඩ වෙන් වී තිබෙනවා. ඔබට පහසුවෙන් පැමිණෙන්නට පුළුවන් මේ ස්ථානයට. ටොරින්ටන් ශ්‍රී ලංකා ක්‍රිකට් මූලස්ථානයේ SSC ක්‍රීඩාංගණයට මේ කලාපයට આવොත් එහෙම ඔබට මේ පහසුවෙන් දැක බලා ගන්න පුළුවන්. පාසල් විවේක සමය. ඒකම සඳුදා සිට සෙනසුරාදා දක්වා මේ විවෘත උදෑසන 9 සිට 5 දක්වා ඔබ කිව්ව ආකාරයෙන් පාසල් දරුවන්ට වගේම විශේෂ අවස්ථා තියෙන දරුවන් සිටින ඒ නිවාස අයටත් පුළුවන් ඒ දරුවන් රැගෙන ඇවිල්ලා නොමිලේ මේ කෞතුකාගාරය නරඹන්නට. ඉතින් අපි ආරාධනා කරනවා ශ්‍රී ලංකාවේ සුවිශේෂී ක්‍රිකට් ක්‍රීඩකගේ දස්කම් විස්කම් නිසා රැකගත් ඒ ලබාගත් කුසලානයන් නරඹන්නට යන්න මිඩ්ලන්ඩ් ප්‍රදේශයේ ශ්‍රී ලංකා ක්‍රිකට් මූලස්ථානය. හොඳයි සෙන වැඩි වෙලාවක් නැහැ හැකි ඉක්මනින් දැන් පිළිතුරු ඉදීම ආරම්භ කිරීමට එංගලන්ත ලයන්ස් ක්‍රීඩකින් සූදානම්ෙන් අපි සූදානම් ඒ ආරම්භයේ සිට නැවත වතාවක් ඔබව මුණ ගැහෙන්නට.
Welcome back to the Galle International Stadium. Sri Lanka A versus England Lions. We are coming to you live on the Rupavahini Corporation Channel I, on our YouTube channels of Sri Lanka Cricket and the Rupavahini Corporation as well. The final innings of this second unofficial test. We have had some excellent cricket over the last 4 days. 3 innings have been completed, as you see on our screens. 332 is what Sri Lanka A got when they won the toss and elected to bat first. 100 to Cruz Pulle, a half century to Dhananjay. Tong picking up 5 for 76. England in reply, the England Lions 405. Jimmy Smith a wonderful 100. Alex Lees 97. And Karunaratne picking up 4 wickets. And in reply, Sri Lanka 356 is what Sri Lanka got in their second innings, and half centuries to Lahiru Udara, as well as Kamidu Mendis, and 100 to Nishan Madhushka, who's been in excellent form. So 283 is the target for the England Lions. I'm sure they will have a go at it. They have a fair amount of time and overs left in this game, and it's going to be an interesting battle. Sri Lankan spinners, they'll have a lot to do. Lees has been in excellent form. 100 in the warm-up game, half centuries in the first unofficial test, half century, 97 in the first innings. He'll be looking to score some runs, as so is Hamid. Now Hamid hasn't had a very good series. Got some runs in the first test, but failed in the first innings here. So he'll have a lot to do, the England Lions captain, before this series end, and he will want to stamp his authority as well. Vishwa Fernando bowled well in the first innings of this match. Picked up 3 wickets. So he'll be looking to fire. He's Sri Lanka's leading bowler, senior bowler, the most senior bowler in this lineup. And he will be looking to make a mark as well. So it's going to be some interesting cricket here. And we hope we'll get all the overs in which is remaining for today. So 52 overs, I'm be told that is remaining for today's play. So 283 in 52 overs. Well, that's certainly gettable. It's a limited over score, and the way England batted in the first innings, they certainly can get there. But it's going to be an interesting battle. It will create an opportunity for the Sri Lankan bowlers as well. This is an interesting game now. Well, it's an interesting game. 52 overs to get 280 runs, Ricky? 83. Just a fraction over 5 runs and over. Let's see how England want to get about it. Will they want to make a match out of this? Let's wait and see. Nishan Madhushka is doing the duties behind the stumps. It's not Lahiru Udara. 284 is the target. Let's see what Lees and Hamid has in mind. One thing I know for sure, Smith will want it different. Yes, it's certainly going to be a battle here. On the marker straight away, as we have seen him do it in the past, Vishwa Fernando. He's a wicket-to-wicket bowler. Depends on that bit of movement, bit of swing with the new ball. Has some variety in him. He has the experience now. He's bowled a lot here in Galle over the years in international cricket. Centre. This looks like Sahan Arachke on the field. Lahiru Udara is... I'm not sure, but we'll keep you informed about that. Shan Madhushka is doing the duties behind the stumps.
Coming on to you. Hamid will want a point to prove. No! Good looking shot to start off the innings. No runs though, but confidently played by Hamid. Hamid had 2 test matches against, opened the batting for England. Yes, he was the youngest from character to play for England as an opener. And scored half centuries, twin half centuries against India on difficult conditions. But after that lost his way a bit, got injured as well, unfortunately, when he was at his best. Took time to come back. His second stint, his comeback for England didn't really do any good, because he wasn't scoring the runs that they were looking for. And I think they released him now to get that form back, because they know he has the talent. And given the opportunity to lead England in this 2-test unofficial series. We saw him in the morning batting in the nets as well, Hamid. So he knew he's going to get the opportunity to bat sometime today, and he's. That's well bowled, beautifully bowled. He was not expecting that, certainly. Visha going round the wicket and angling it into Hamid. It was a good delivery. Nuwan the Fernando, Classic Cruise pull and another in the slip cordon. Looks like keep you posted on that. Oh, big inside edge. Looking to drive, not convincing. Looking to force the pace. First over completed, 1 without loss. Now Sri Lanka starting off with spin from this end. Praveen Javikrama. So Sri Lanka starting off with spin. I thought Kavla Ratna will get a few overs, but they're gone for Jayavikrama. This is going to be interesting. Jayavikrama with the new ball. I've seen Lasit Ambulden use the new ball in Test cricket. Well, he did use it in the Bangladesh series. He bowled with the new ball, Javikrama, when he made his debut. Both of these left-arm spinners have that experience. So Sri Lanka will be looking to dominate with their spinners. That's a certainty. That's runs to least. To get just 1. Signal as leg buys. I thought probably got some bat onto it, but leg buys given. Now Javikrama decides to go round the wicket to Hamid. Now, most probably with the new ball, he will try and hit Hamid on the pad to bring it in. To dart that one in, isn't it? But just wonder if this wicket will give him that opportunity. Surface is a good batting track. Hamid off the mark. Sweeper cover in position, so there's protection.
So far, England has got off a quieter start. Hamid is the batter that he will, I think, keep one end going, hold the innings together. He's not that type of player who's going to go and hammer the ball. So he'll keep one end going, while the likes of Leeds and Abel and Smith are the power hitters. Leeds has also played 10 test matches for England. There you go. Leeds showing intent of coming down the track. Had to adjust in the last minute because I thought Javed saw him and held it back a little. Leeds has two men protecting the boundary while he's batting. So there is a deep mid wicket and a long on. So he has to be careful. Yes, he'll be playing with the turn. But if he decides to go aerial, he has to be aware. Oh! There's that quickish one. Kept us touch low as well. The England and batters are looking for runs, so opportunities for the Sri Lankan bowlers. Has he got the distance? High, hard and handsome, I would call it. All the way. He waited for Javed Kramer to give it a little bit air. And mind you, Lees, he has long reaches, isn't it? Look at that, getting under that one. Had good contact, enough contact to land it over the boundary. Yes, I was mentioning there's a long on, there's a deep mid wicket, but Lees knew exactly what he was going to do. He knew he could clear the boundary by a long way. He took on the fielder. That's excellent batting. 2 overs completed, 11 without loss. Bishop Fernando will start a fresh over from the Dutch 410. If you haven't heard, Sri Lanka have set England a target of 284 to win in 52 overs because they were bowled out for 356 in the second essay. Top scores from Nishan Madhushko went on to make 100. Half centuries for Kamidu Mendis and Nipun Dhananjaya. No, sorry, Lahiru Udara. But apart from that, the other batters not been able to do much. 3 wickets for Carson. So Hamid going for the pull. Doesn't make contact. Intent is very clear. They're trying to get the maximum. They're going to go positive. They're going to try and go big at the top. Was that a magic word the England cricket is based on now, Kosala? I'll tell you what, after this ball, Ricky. Ooh. That's well bowled. Beautifully bowled. Well, they call it the buzz ball cricket. And you know why that is? Because their new coach is Brendan McCullum. Brendan McCullum was called Buzz during his cricketing days. And it's called the positive approach from the English batters. So what he has told the English batters is, go out there and be yourself. Just go after the bowling from ball number 1. It's certainly that's what McCullum did. Yes, and that's what how they batted in this first innings as well. Lees and the likes of Smith, they just tore into the Sri Lankan attack. They will do the same here. Bat positively. Try to win the game. Try to see where they can get in a certain number of overs. That's well played. Just using the width of Bishop Fernando. Coming back for 2 as well. A little about Brendan McCullum. Loads of runs he made, isn't it? He got 115 in a T20 game, if I'm not mistaken, in an IPL or something. The first ever IPL match. First, and he got 115 there. Yes. And he scored 500 runs in 2 test matches or
in one test match, I don't know what against Pakistan, if I'm not mistaken. He really was a dominant player, isn't it, Brendan McCallum? To smash the ball into all parts of the ground. But he's not had a big score against Sri Lanka. To compensate on that, I think once his brother Nathan McCallum played a very important innings against Sri Lanka, either saved a match or won a match for They New won a Zealand. one-day match because Nathan McCallum was his brother, the off spinner. Was a good all-rounder. But what wonders has Brendan McCallum done for England cricket? Just changed the complexion. that we'll have to wait and see in another at the end of this year. But they've done it already. Already, yes. They have won some incredible test matches, broken some records. It beat the wicket keeper and it'll go down as 4 wides. Please move away. You can't stand on the like this. Please move away. Otherwise you will be penalized. I'm not on it. You don't even know the rules. Well, a chat to Lisa with the umpire. I wonder what it is. First one. That was 4 runs, nevertheless. Vishwa Fernando. That bounced way too high. No chance for Madhush behind the stumps. I'm not even on it. I said I was standing to one side. I was not on it. No, I was not on it. By Kotachi. I was not on it. And at least having a word or two. So Vishwa Fernando is trying everything. He's tried the Yorkers, he's tried the short deliveries. He's trying to price out Hamid here. He knows that the England captain is looking for runs for himself, looking for runs for the team. And Hamid will have to play probably something different to his usual role, because he likes to play a lot of deliveries, hang in there, shows a lot of good defense, sound technique. But here, chasing a target, sort of a limited over score, he'll have to bat at a better strike rate. There you go. Angling down the leg side, probably a bit of bat as well. I thought it would have been missing leg. It came back a long way. 18 for none. England in reply. Would have been missing leg. And the angle that Vishwa Fernando bowls from wide of the crease. කොහෙටද කරන්න කියන්නේ? So Javikrama to bowl his second over. Went for 9 of his first. Oh, he bowled him. That kept him touch low. And it turned from outside the off stump, slowed it up for Javikrama. Lees was looking to punch it through the offside. He's got his man. What a comeback from Pravin Javikrama after being hit for 6 in the final delivery of the last over. Let's take a look at that again. On the back foot, it turned much more than what Lees expected. That's a big wicket for Sri Lanka. Alex Lees departs for 9. England 18 for 1.
So Tom Haynes is the new batsman who will want to improve on his first innings score. I'll tell you, Koselius, he just got 4 runs in the first innings, and now he's coming at number 3. He batted, I think, at number 5 in that. He batted at number 3. No, it was Abel who batted at number 3. Haynes batted at 5 or number 6 in the. Correction, he batted at number 6 and he made 10 in the first innings. So yes, a change in the batting, and like I mentioned yesterday, he's one of those players who was originally on the list to be retained, who will be staying back for the one-day series as well, the limited over series. So probably he's one of those players who likes to bat aggressively, scores runs quickly. He's been promoted up the order, an opportunity for him also because he didn't score much in the first innings. Tom Abel batted at number 3 in the first innings, and another reason is it that's punched to the offside, that they'll get a couple of runs. Also another reason can be because I think they expect Sri Lanka to bowl the left arm spinners a lot and a left hander in the centre. Yeah, more than that, I think he might be a better player of spin than Abel. Yes, certainly, because Sri Lanka have started off with spin. There's maybe a lot of reasons, but certainly it's a big opportunity for Haynes to show what he's capable of. Right. Excellent bowling. Shai Vikrama. Actually played. So wicket in that over and 4 runs given away. 4 was completed at 22 for 1. Tom Haynes made 118 in the first innings of the first test, 20 in the second innings as well, and in that particular game he batted at number 3. So though Tom Abel was promoted ahead of him in this first innings, Tom Haynes is their number 3 and he's got runs in this series. He'll be looking to end it with another big score. Hamid in the meantime is playing his role, getting the singles, rotating the strike. Sri Lanka will be looking to find inroads into this Lions batting. Fisher Fernando, another one who will be trying to make the selectors think that he is also suitable enough to go to New Zealand. Sri Lanka doesn't have a left-arm fast bowler. Yes, I think probably with his experience, the senior bowler probably they have the young Madhushankar, but will he be into the test arena? Is he fit? He was injured for a while. I don't know if how is his condition. Has he played enough cricket? Certainly a bright talent. Batsman on 4. This is the man who's been giving us all those beautiful drone pictures.
He has a nickname as well, Copter Man. Yesterday I heard our producer saying copter, copter. So I was wondering what he was mentioning, and now I know what exactly it was. Trying to get the drone up there. You need to know these Words, isn't it? telecasting words there, Ricky. Words of telecast. He's done a wonderful job, isn't it? He's brought some amazing pictures from the aerial view from those drone cameras. Wonderful pictures of the Galle International Stadium, the city itself, the Indian Ocean, the Galle Fort. Tremendous work. Boys, come on, boys, come on! Vishwa Fernando. Bowling stump to stump. Hamid just ticking along. Hence still to get going. Just 7 deliveries so far. His batting style reminds me of the Australian Travis Head. His stature and the way he stands at the crease as well. Tom Haynes. So this is a very balanced game. At the moment anybody could win it. Could end in a draw, but certainly competition, a contest on here. That's our drone cameras. Steady over from Vishwa Fernando. The first 5 overs of this innings completed. It's 25 for 1. Laka. Slip එක දෙන්න ඕන. Tahan! Boys. ලකුණු 25යි කඩලු 1යි එංගලන්ත ලයන්ස් කණ්ඩායම හම්බැලි ඉලක්කය ජයග්‍රහණය සඳහා තවත් 259ක් ලබා ගත යුතුයි 284යි ඔවුන්ගේ ඉලක්කය. පන්දුරගෙන නදවා තිබෙන එක ක්‍රීඩකයයි ෆෝර්ත් ෂොට් ලෙග් ක්‍රීඩකයයි අයියෝ point extra cover mid wicket mid off mid on sweeper cover deep square පන්දුරගෙන නදවා තිබෙනවා. තරවාරේදී ලකුණු 2ක් සඳහා වේගයෙන් ප්‍රථම ලකුණු 3ක් සඳහා වේගයෙන් ප්‍රථමාරු කර ගන්නවා. හෙන්ස් ලකුණු 5ක් හමිඩ් නායක හමිඩ් ලකුණු 8ක්. on boys come on ball buddy well ball ඉවරක් ලකුණක් නැහැ. මජේ ශ්‍රී ලංකා ඒ කණ්ඩායමත් එංගලන්ත ලයන්ස් කණ්ඩායමත් අතර දෙවන නිලනවුණු ටෙස්ට් ක්‍රිකට් අවසන් දින පසුපාදයේ ඩ්‍රයිවර් වහන්න මිඩිගත් දෙසින් පන්දු අරගෙන ඉක්මනින් මෙල්ල කරන බාර දෙනවා පන්දු රකින්න ක්‍රීඩකයා පන්දු යවන්න අතට පසුපාදයට ගොස් ඉතාමත් හොඳින් පන්දුව ස්ථානගත කරා.
boys, come boys. Come on Jay. Con làm ai? Yeah, my cross. ලකුණු 30යි. තවත් ලකුණු 284ක් විය යුතුයි ජයග්‍රහී ඉලක්කය. බට්ටා පොඩ්ඩක් බාගෙට දාමුද? බට්ටා පොඩ්ඩක් බාගෙට දාමු ප්‍රවියා. සෙල මේ පළමු කඩුල්ල බිඳ වැටුණු ආකාරය නම් ඉතාමත්ම තර්ජනාත්මකයි. බෝල් වඩේ! ප්‍රවීන් ජයවික්‍රම ඒ කියන්නේ ඔහුගේ තියුණු දෝලනය දඟ කැවීමක් දකින්නට තිබුණා. මේ දඟ කැවීමත් එක්ක හැන්දෑවට වෙනකොට අර හොඳ සෙල්ලම් එළිවෙන ජාමයට වගේ අද තව ටිකක් හැන්දෑවේදී තව ගොඩක් දේවල් බලන්න පුළුවන් වෙයි. හැන්දෑ ජාමයට තමයි සෙල්ලම් බලන්න. හොඳයි මේ සියල්ල කරන්නට තවත් ඉතුරු තිබෙන්නේ පන්දු ඕවර 46 පන්දු දෙකක් පමණයි. සෙනාබව හරියට කිව්වොත් ඔව් පන්දු ඕවර 46ක් පමණයි. පන්දු ඕවර 46ක් ඉතිරි. තව ලබාගත යුතු ලකුණු සංඛ්‍යාව ජයග්‍රහණය සඳහා තවත් 254ක් ලබාගත යුතුයි. දැන් තනතිරුව හැසිරෙන ආකාරයට ප්‍රවීන් ජයවික්‍රමට වගේම ලසිත් තැඹුල්දිනට ලොකු කාර්යභාරයක් පැබරේ ශ්‍රී ලංකා ඉනිම වෙනුවෙන් ඉටු කිරීම සඳහා. හැබැයි මම හිතන්නේ කාලු තනතිරුවේ සඳහා හොඳ සහයෝගයක් ලබා දෙයි. පාදේ ඩ්‍රයිව් පහර ඇදිනවා ස්වීප කව කලාපයේ දෙසින් ඩීප් බැක්වර්ඩ් පොයින්ට් අසල ඉතාමත්ම හොඳ පන්දු රැකීමක්. මෙවැනි ඉනිමකදී අවශ්‍ය මේ ආකාරයේ පන්දු රැකීම. මොකද එක ලකුණක් කියලා කියන්නේත් විශාල වටිනාකමක්. මේ නිසා එය ආරක්ෂා කර ගැනීමට ලොකු සටනක් ලබා දිය යුතුයි. ඒ වෙනුවෙන් පන්දු යවන්නන් ලොකු සටනක් කරන මොහොතේදී ඒ සරණට පන්දු රකින්නන් ලොකු සහයෝගයක් පළ කළ යුතුයි. අනිවාර්යෙන් පන්දු රැකීම මතම බොහෝ විට මේ තරගයේ ප්‍රතිඵලය වෙනස් වෙන ඉඩ තිබෙනවා. මොකද අවුරුදු ප්‍රථම නියමයේදී උඩ පන්දු දෙක තුනක් ගිලිහි ගියා. ඒකම දුවද්දී දවංගෙනුනේ අවස්ථාවක් ගිලිහි ගියා. කොහොම වෙතත් කැචර්ස් වින් මැචර්ස් කියලා තියෙනවා. ඉතින් කොහොමදත් මෙවැනි අභියෝගයක් ඉදිරියේ ජයග්‍රහණයක් හඹා යනවා නම් උඩ පන්දු රැගෙන මේ වගේ පන්දු රැකීමත් ඉතමතර. නැවතත් පෙර පරිදිම ස්ථානගත කරන්නේ තර්ඩ් මෑන් දෙසට. නමුත් මෙවර එක ලකුණක් පමණයි. හොඳ පන්දු රැකීමක් සහ හොඳ පන්දු බාර දීමක්. ඉතාමත්ම ක්‍රියාශීලී බවක් පෙන්නුම් කරනවා පන්දු රැකීමේදී දැන් ශ්‍රී ලංකා ඒ ක්‍රීඩකීන්. සෙන තාමත් කණ්ඩායම් දෙකටම ලොකු ඉඩක් තියෙනවා තරගයේ. තමත් 50-50 නැත්නම් 50 තත්ත්වයේ තමයි තිබෙන්නේ ජයග්‍රහණය ලබා ගන්නට තිබෙන ඉඩකඩ. හොඳ පන්දුවක්. මොකද පෙනෙමින් තිබෙනවා එංගලන්ත ලයන්ස් ක්‍රීඩකයනුත් මේ ලකුණු සංඛ්‍යාවට උත්සාහ කරනවා. ඔවුන් හඹා යන්න අධිෂ්ඨානයක් ඔවුන් තුල තියෙනවා. සහ ඔවුන් කොහොමටත් ඔවුන්ගේ මේ අපේ කෝසල සුරේෂ් චන්ද්‍ර මේ පිළිබඳව දැනුවත් කළා. ඔවුන්ගේ විලාශයක් තිබෙනවා බ්‍රෙන්ඩන් මැකලම්ගේ සංකල්පය මත මීට පෙර ඔවුන්ට ලබා දුන්නු සංකල්පය මත පන්දුවට පහර දීමේ රටාවක් අනුගමනය කරන්න. බස්බෝල් යන නමින් තමයි ඔවුන් මේ සංකල්පය නම් කර දෙන්නේ. පැමිණෙන හැම පන්දුවටම ලකුණු ලබාගත යුතුයි. ඒ කියන්නේ තදින් වැරෙන් පන්දුවට පහර දෙමින් ලකුණු ලබාගත යුතුයි. ඔවුන් ඒක තමයි ඔවුන්ගේ මුල් ඉනිමේදී පෙන්눔 කළේ. මුල් ඉනිමේ එක් අවස්ථාවකදී මුල් ලකුණු 300ට විතර එනකොට ඔවුන් හිටියේ 6.58ක වේගයකින්. ඉනිම නිමාවුනේ 5.58ක වේගයෙන් ඔගේ කඩළු වැටීමත් එක්ක. නමුත් ඔවුන්ගේ සංකල්පය ක්‍රියාත්මක කරනවා. ඒ නිසා මේ තරගයේ මේ ඉනිමේදීත් ඔවුන් එක කරයි. මේ වතාවේ ඔවුන් එක සාර්ථකව කෙරුවොත් මේ වතාවේ ඒක නිමා වෙන්නේ ජයග්‍රහී අත්දැකීමකින්. බස් බෝල් අපේ බස් වල යන වේගය නෙමෙයි ලංකාවේ. ඒ වගේ වේගය ගැන නම් කුමන කතාව. ඒකම වේගය ගැන කතාවේ සමහර බස් අර හොඳට එකපාරක් අතර සමාජ මාධ්‍යාලය ඔස්සේ සටහනක් තිබුණා 154 ගල්කිස්නේල කිරිබත්ගොඩට යන්න ඉස්සෙල්ලා අඳුරලාම්ස්ට්‍රෝම් හදර කියලා. හැබැයි ඔය කොට යන හිමින් සීරුවේ යන ඕනම බස් රථයක්
ඔවුන්ගේ ගමන් මාර්ගය වෙන තවත් බස් රථයක් පිටිපස්සෙන් එනවා දැක්කොත් අන්න පත් වෙනවා. අන්න fast and furious. නැට්ට ගිනි ගන්න ඒ වෙලාවට. හොඳයි. මේ වෙන විට යතාමත් හොඳින් මේ ඩ්‍රෝන් කැමරාවෙන් ලැබෙන දර්ශනක් පන්දු රකින්න රඳවා තිබෙන ආකාරය එක්ස්ලිප් ක්‍රීඩකයයි ගලි ක්‍රීඩකයයි බෑක්වර්ඩ් පොයින්ට් එක්ස්ට්‍රා කව ඊට අමතරව මිඩ් ඔෆ් මිඩෝන් ඩ්‍රයි පාර පන්දය විශ්වමරක් ගන්න. විශේෂයෙන්ම ඇලෙක්ස් ලීස්තු දවා ගන්නට පුළුවන්කම ලැබීම ඔබට මතක ඇති ප්‍රථම ඉනිමේදී මුලින් ලකුණු පූර්ව වේගෙන් කරකැවි ඔහුට සැහැණ පහරවල් තිබුණා. ඔහු ඉතාමත්ම හොඳින් ඉනිම හසුරුවා ගත්තා. ස්මිත් එනතුරු ස්මිත් ආවට පස්සේ ස්මිත් ඒ රියදුරු ආසනේ වාඩි වුණා. එතෙක් ඔහු තමයි මේ සුක්කානම කැරකුවේ. නිසා මේ ක්‍රීඩකයාව ඉවත් කර ගැනීම ශ්‍රී ලංකාව පාර්ශවයෙන් හොඳ සාර්ථක ආරම්භයක් ලෙස හඳුන්වා දෙන්න පුළුවන්. ඒ තවා ගැනීම සඳහා ප්‍රවීන් ජයවික්‍රම හොඳින් පන්දුව දඟ කැවුවා. පන්දුව රහතයි ලකුණු 33යි. එක් කඩුල්ලක් බිඳ වැටි අවසන්. ක්‍රීඩා පිටියේ අක්කර ගණනාවම එකම කැමරා කාචයක. ඔව් මේ අවශ්‍ය නම් අර දැන් කිලෝමීටරයක් තරම් ඊයේ ඉහළ අහස් කුසට මේ ඩ්‍රෝන කැමරාව විහිදී ගොස් තිබුණා. ආයේ වර්ග කිලෝමීටර ගණන් ආවරණය කළ හැකියි. අනිවාර්යයෙන්. Oh yes, boy, buddy. ජයවික්‍රම නව පන්දුවාර ආරම්භ කරන මේ ඔහුගේ 4 වන පන්දුවාරය. Ball, boy, ජසින් තමන්ගේ මැණික් කඩු චලනය කළා වේගයෙන්. well ball, Praveen. තාම හොඳින්. ඔහු හිස්සාවරණය පැළඳගෙන පන්දුවට පහර දෙන විට හසීම් අම්ලාගේ සහෝදරයෙක් වගේ. මම කියන්නේ නායකයා. ඔව්. Come on, Jay, come on, Jay. ඒ වගේ මූණ පුරා රැවුලවල තියෙනවා. පැමිණියේ විශාල බලාපොරොත්තුවකින් නමුත් අවසානයේදී අපසු හැරියන්න සිදුවන මද පසුබෑමක්. ඔහු හිතුවාට වඩා පන්දුව තිබුණේ වෙනත් තැනක. හැබැයි ඒක උපායශීලී පසුබෑමක්. මොකද ඕනම සටනකදී සංග්‍රාමික උපක්‍රමයක් හැටියට පසුබහින්න පුළුවන්. අනිවාර්යයෙන්. ඒක අවමානයට කාරණාවක් නොවේ. කෙටි පන්දුවට බැට්කට් පහරක් එල්ල කරනවා. පන්දුව ඇදී එන ස්වීප කව කලාපයේ දෙසින් පන්දුව හතර සීමාවට යා නොදී රැක් ගන්නට පුළුවන්කම ලැබෙවිද? ඔව් නවතා ගන්නවා. නවතාගෙන යොමු කරන විට නමුත් ලකුණු 3ක් පිටිකරුවන් සම්පූර්ණ කොට අවසන්. Come on, Jay. The ball down, Jay. තමත් ශ්‍රී ලංකා කණ්ඩායමේ පන්දු යවන්නන් දෙදෙනෙක් පමණයි යොදාගෙන තිබෙන්නේ. ඒ ප්‍රවීන් ජයවික්‍රම සහ විශ්ව ෆර්නෑන්ඩෝ පසුපාදේ තමත් හොඳින් පන්දු ස්ථානගත කිරීම ඒක වැදගත්. Come on, Jay. හමිද් නායකයා. Ball, buddy. Niyama gana. Praveen. කාන්තයකින් චාමික කරුණා රත්න කැඳවා බැලුවොත් මං හිතනවා දැන් විශ්ව ෆර්නෑන්ඩෝට පොඩි විවේකයක් ලබා දීලා මොකද වුන් දැන් පන්දුවාරය යවා තිබෙනවා පන්දුවාර Ball, buddy. Well ball. ආරක්ෂාකාරී හමිඩ් මේ නිමව දකින්නේ එංගලන්ත ලයන්ස් ඉනිමේ 8 වන පන්දුවාරය. හැබැයි ඔවුන් ලකුණු 5ක ආසන දල වේගයේ නඩත්තු කරමින් ඉන්නවා. මෙන්න මගේ කිව්වේ අක්කර ගණන් නෙමෙයි. ඔබට අවශ්‍ය නම් තා විශාල පදාසයන් ආවරණය කර වර්ග සැතුම් ගණන්. ඔව්. මේ තනිකරම ගාලු කොටුව ඇතුළත සැලසුම් සහගත විධිමත් නගරයක් වුන් සූදානම් කර තිබෙන ආකාරය සාවි සංකීර්ණ පිටා තිබෙන්නේ මේ තුලයි. එකම විවිධ දේවස්ථාන, විවිධ පාසල් මොනවද නැත්තේ? විවිධ හෝටල්, කච්චේරිය Right arm out to you. මානසික ලක්ෂිත මානසිංහනේ ලක්ෂිත මානසිංහ ලක්ෂිත මානසිංහ කැඳවා තිබෙන්නේ පන්දු යෑම සඳහා. ප්‍රථම ඉනිමේදී නම් ඔහු බරපතල ප්‍රහාරයකට ලක් කළා. නමුත් සැමදානියන් එකදා වෙයි වලාවේ. එක මොහොතකින් සියල්ල වෙනස් කළ හැකියි.
මානසිංහ පන්දුවර 5යි ලකුණු 54යි කඩුල්ලක් නැහැ ඒ පළවෙනි මේ දත්තයන් ඉතින් එය සම්පූර්ණයෙන්ම අමතක කළ යුතුයි. දැන් මේ නවත් ඉනිමක් ප්‍රථම පන්දුවටම ස්පෑකට් පහරක් කෙල්ල කරමින් පන්දු යොමු කරන්නේ ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ වෙත. ඒක ඉතාමත් හොඳ කාරණා. ඒ කියන්නේ කලින් හොඳට කළා. නරකට කළත් ඒ සියල්ල මනසින් අමතක කළ යුතුයි. අද උදෑසන කතා බහේදී නිෂාන් මදුෂ්ක මේ කතාව කිව්වා. ඔහු කොහොමද මේ දෙතිශතකයක් වාර්තා කළාට පස්සේ මේකට හිත ඔහු තමන්ගේ අවධානය හදාගත්තා. ඔහු කිව්වා මම මුලින්ම ඒ ඉනිම අමතක කළා. ඒක තමයි විය යුතු. මොකද එදා 200ක් කළාට ඊට පස්සේ කාටද විශ්වාස කළ හැකි අද ලකුණු 20ක්වත් ගන්න පුළුවන් වේද කියලා. මේ නිසා ඒ තිබුණු තත්ත්වයන් සියල්ල අමතක කොට නැවත වතාවක් මුල සිට තමන්ගේ රාජකාරිය පටන් ගත යුතුයි. ඩ්‍රයිව් පහරක්. පළමු ඉනිමට වඩා දැන් පැහැදිලි පන්දුව දඟ කැවෙන සුළුයි. ඉපුළුමකුත් තිබුණොත් කඩුල්ලක් දවා ගන්න තිබුණා. ඉපුළුමක් තිබුණොත් එංගලන්තයට දෙවිසි පහසු වෙන එකක් නෑ. හැබැයි ඕන් සතුවත් ආක්‍රමණශීලී පිටිකරුවන් ඉන්නවා. ස්මිත් බොහනන් වැනි ක්‍රීඩකයන් ඉතාමත්ම හොඳ ඔවුන්ගේ ආක්‍රමණශීලී ලෙස ඔවුන් තමන්ගේ ආධිපත්‍ය පතරෝගෙන ඔවුන් පන්දුවට පහර දෙන්නේ. හිතෙන්නේ නැද්ද පිටිකරුවා වටා මීට වඩා තව ආරක්ෂාව තර කළොත් තව පන්දුරකින් දෙන්නේ මේ තරම් දඟ කැවෙද්දී? සමහර නායකයා තීරණය කරන්නට ඇති ඔවුන්ට රිසිසේ පොඩක් කලාප විවෘත කළ තියලා පහරවල් වලට යොමු කළා වරදකට පොළඹවලා උඩ පන්දුවක් හැටියට ලබා ගන්නට. ඉතින් එවැනි අවස්ථාවක් තමයි නෑ එවැනි උඩ පන්දුවක් ආවත් කවුද රැකගන්නේ? ඒක ක්‍රීඩකයා ඉස්සරහා ඉන්නේ. ඒකයි වෙන්නේ. ඒ වර දැවියාමට ලක්වනවා. මායකයි සඳහන් කළ ලක්ෂිත මානසිංහ මේ වතාවේදී තමන්ගේ කඩළු දඩේම ප්‍රථම පන්දුවාරයේදීම ආරම්භ කරනවා. ප්‍රිය හිතවතුනි බිඳ වැටෙන්නේ දෙවන එංගලන්ත ලයන්ස් ඉනිම දැවියන ක්‍රීඩකයා හේන්ස් ලකුණු 10ක් ලබා සිටියේදී. දැන් මේ මෙන්න පුනරූපණය තාමත් හොඳ උඩ පන්දුවක්. මොකද පිත්තේ සෑහෙන වැඩි තමයි පන්දු යන මාවත වෙනස් වුණේ. කල්රගෙන ලහිරු අනිෂාන් මදුෂ්ක හොඳ උඩ පන්දුවක් ගත්තා. තාමත් විශිෂ්ටයි ඒ උඩ පන්දුව. ඒකම හොඳ පන්දුවක් යවන ලැබේ මානසිංහ. දැන් මේ ඉනිමේ බිඳ වැටුණු කඩළු දෙකටම හිමිකම් කියන්නේ ශ්‍රී ලංකා දඟ පන්තියවන්න. ගාලු කොටුවේ තුල සිට එන වාහන කිහිපයක්. මේ ඩ්‍රෝන් කැමරා ශිල්පියාගේ දක්ෂතාවය. පරිගණක ක්‍රීඩාවකට තිබෙන චිත්‍රයක් වගේ. ටොම් ඒබල් නවක පිටිකරුවා දකුණ තින් පිටියේ පන්දුර පහර දෙන ක්‍රීඩකයෙක්. ටොම් ඒබල් අනේබල් කරන්න පුළුවන් වුණොත් තවත් කඩුල්ල available. අනිවාර්යයෙන්. එංගලන්ත යෝන් ක්‍රීඩකයින් ලයන්ස් කණ්ඩායම නියෝජනය කරමින් ඔවුන් මෙන පුරරූපණය පන්දුව හරියාකාරව තෝරා බේරා ගත්තේ නැහැ. ගමන් මග දඟ කැවීම හරියාකාර හඳුනා ගත්තේ නැහැ. ප්‍රතිඵලය වුණේ ඉදිරිපාදය පන්දු වෙන මාවතට හරියාකාරව ගෙනාවේ නැහැ. පිත්ත ගෙනාවෙත් හාෆ් පාට නැත්නම් බාගෙට වගේ. එහිදී පහසුම උඩ පන්දුවක් මිනිසුන්ට පහසුම පහසු තීරණයක් රවින්ද්‍ර කොට්ටේ. දැන් දඟ පන්දයවන්නන්ට උචිත ආකාරය මේකද තමයි ඥානාන්විතයි ඒ අන්තයෙන් විශ්ව පෙරහැර නතර කළ පන්දුවාර 4කට පස්සේ මේ මානසිංහ කැඳවීම. ඔව් පැහැදිලිව. ඒ කැඳවීම ප්‍රතිඵලදායකයි. ඒ නිසාම දැන් ලකුණු පෝරුව ලකුණු 39ට කඩළු 2යි. ඔලන්ද බලකොටුවේ මත පීඨා තිබෙන යෝධ හෝරා ස්තම්භය ඒත් එක්ක මේ ඉහළ කලාපයේ පුද්ගලයන්ට ඇවිද යාම සඳහා කොයිතරම්නම් විශාල මංතිරු නිර්මාණය කර දී තිබෙනවාද කියන කාරණාව හොඳින් දකින්න පුළුවන්. සමහර විට මේවායේ කෙලවර රඳවා තිබෙන කාලතුවක්කු වෙන දේවල් ඇදගෙන යාම සඳහා මේකට පරිහරණය කළා විය හැකි. නමුත් විධිමත් බව, සැලසුම් සහගත බව සහ සමහර විට මේව දුටුවාම ඔවුන් ලේසියෙන් මේ රට අතහැරලා යන්න ආපු කට්ටියක් නම් නෙවෙයි කියන එකත් පැහැදිලියි.
පරම්පරා ගණනාවට හරියන්න තමයි හදලා තියෙන්නේ. මොකද ඒ තරම්ම වටින දේවල් මේ රටේ තිබුණා. උන්ට එක කෙටි කාලෙකින් විතරක් අරගෙන ගිහිල්ලා ඉවර කරන්න බැරි තරම් මහ විශාල සම්පත් ප්‍රමාණයක් මේ රටේ. පිට තරඟ නරඹන ප්‍රේක්ෂකයන් පළඳගෙන සමහර තරඟ නරඹන අවුවෙන් එළවෙන්නේ නැති. සහ ඉක්මනින් යන බලාපොරොත්තු යමින් ගමන් ටිකක් මැච් එක බලලා යන්න වගේ අදහසකින්. හෙල්මට් පළඳින සහෝදරයන් විශේෂයෙන්ම මේ පොලිසියෙන් ආරක්ෂා වෙන්නේ හෙල්මට් එක පළඳින තමන්ගේ ඔළුව ආරක්ෂා කරගන්න. ඔව් පොලිසිය හින්දා නෙමෙයි. ඔව්. හෙල්මට් එක පැළඳිය යුත්තේ. මොකද ඔළුව තියෙන්නේ බෙල්ලේ පහළුවට නෙවෙයි. ඒක හොඳින් පරිස්සම් කරගන්න ඕන එකක්. අනිවාර්යයෙන්. 39යි කඩලු 2යි. තේ පාරට පෙරද්දෝ කඩලු 4ක් කරගත යුතුයි. වැඩි යටට වැඩි. බෙඩ්රොයි පහරස් විපකව කලාපයට ඇඹුල් දෙනී එතන. එක ලකුණක් පමණයි පිළිකරුවන්ට. තේ පාරේ තවත් විනාඩි 20ක පමණ කාලයක් තිබෙනවා දිනේෂ්. ඉතින් මේ විනාඩි 20 තුළ මේ ක්‍රීඩකයන් තර්ජනකට ලක් කළොත් ඔවුන් මේ තියෙන අභියෝගය ජයග්‍රහණය කරන්න ලේසියි. ඒක කළ හැකියි. මොකද දැන් තනතිරුව ඔවුන්ට සහයෝගය පළ කරනවා. ඔවුන්ට එකඟතාවය පළ කරනවා. පන්දවන්නන්ටයි මනාපය. තවත් ඉක්මන් ලකුණක් 41යි කඩලු 2යි. මේ තරගයේ පළවෙනි දිනේදීත් වර්ෂාවෙන් බාධා වුණා, දෙවෙනි දිනේදීත් වර්ෂාවෙන් බාධා වුණා, තුන්වෙනි දිනේදී සම්පූර්ණ දිනෙම ක්‍රීඩා කරා. නමුත් පන්දුවර 98 යවන්නට කල් වේලාව මදි වුණා. අද දිනේදීත් වර්ෂාව නිසා, ඊයේ රාත්‍රියේ දැහැළු වර්ෂාව නිසා තරගය උදෑසන 11ට ආරම්භ කරන්න මිනිසුරන් තීරණය කරා. මේ ගාමිණී දිසානායක පන්දියවන්නන්තයේ සිටින මිනිසුරු ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ ගාමිණී දිසානායක කියලා කියන්නේ අනුස්මරණීය නාම. ශ්‍රී ලංකාවට ටෙස්ට් වරම් දිනා ගනිද්දී ඔහු තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ඒ කාලේ ශ්‍රී ලංකා ක්‍රිකට් බෝඩ් කියලා නම් කළේ. සභාපතිවරයා හැටියට කටයුතු කරේ. ගාමිණී දිසානායක ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුවේ ආරක්ෂක අංශයේ විධායක ශ්‍රේණියේ නිලධාරියෙක් සැර කෙනෙක්. ඔව් ලඟුනොත් දුවන්න දෙන්නේ. ඒ කියන්නේ ලාදූ දේ ලංකා දුම්රිය දෙපාර්තමේන්තුව කෙටින් හඳුන්වා දෙන්නේ. යා බොහෝ තරුණයන් ඔකට කියන්නේ ලඟුනොත් දුවන්න දෙන්නේ. ඩ්‍රයිවර් ආරක්ෂකකාරී ඉදිරිපත් සේන එතකොට විදුලි බල මණ්ඩලය ලං වීම තරුණයෙකුට කොහොමද කියන්නේ? ලඟුනොත් විකල මරන්නේ. දැන් නම් ගෙවලා මැරෙන්න වෙන්නේ. පන්දුවර 10යි 42යි කඩලු 2යි. So 42 for 2, 10 overs completed since we were here. They've lost a wicket of Haynes, who was caught behind to a beautiful delivery from Manas Singh, the off spinner. 1 for 2 of his first over. So it's Tom Abel and Hamid out there. Hamid has progressed to 16. Tom Abel is a good striker off the ball, is a very good player. Hasn't got the big scores, has got the starts in this series, but hasn't got the big score. One of those English batters that hasn't gone on to make it big. So he'll be looking forward, I'm sure, for this opportunity as well. Tom Abel has come out early there, just in the 11th over. Still. But the spinners are getting some assistance now, finally, off this surface. There's a bit of turn and grip. We have seen it in the few wickets to fall, the one of Lees and then the one of Haynes. Still, we haven't seen that real aggression from the England batters. We want to play it safe first of all. I think Lees probably was the closest. He showed it. He had signs of showing that aggression, but fell early. Looking to be positive.
So now they'll play a more careful game as well. They know another wicket or two and they'll be under pressure. Let's have a fourth umpire under the umbrellas. Manasinghe has been more decent in the second essay. Yes, I think the bit of assistance is getting off the wicket, and I think he would prefer bowling to the likes of Hamid, who is a more sedate sort of a player, unlike with Smith or Johanan, will come out later to bat. But Hamid is a good player of spin. Scoring twin half centuries on debut against the likes of Jadeja and Ashwin on turning tracks is not an easy thing. And so at a young age, he was identified as a good player of spin. That's why he was selected to the tour of India as well. But unfortunately lost his way, Yasir Hamid at that time. And identified as one of the better players of spin in England in the county circuit. Manasinghe bowls a decent over. Look at that wrist rotation from Hamid. So the England dugout looking calm. That's our bus, where these pictures are brought to you from. You call it the OBA bus. The prominent Sri Lanka Rupavahini Corporation, the logo there, national TV. Javikrama continues. Oh, you! No, A lot of hard work done from inside that OBA bus. Love to see if we could have some pictures of them hard at work as well. Because we've got the pictures of all those who are supporting this production, from the cameraman to all the others. That's India. And has it gone all the way? Yes, it has. You see, this is good thinking from Hamid. He picked it up the moment Javikrama gave it a little bit air. Got underneath that. That is a good clean hit. 50 up for England. Javikrama bowls. Stami sweeps. There is protection down in the deep, courtesy of Visha Fernando. Praveen Javikrama. Ayyo! 8 runs off this over so far. It's been a big over for England. Looking for two, Hamid. He'll come back quite comfortably. Long run for Visha Fernando. And they come back for 3. Good running. Took on the arm of the speedster. And they picked up 3. Dot ball to end the over. 56 for 2 England. So the crowd enjoying the game.
young and the old. More people watching this game today than we have had, I feel, in the first 3 days. I mean, it's the last day and it's going to be an interesting finish. 228 runs more required for England. 12 overs, they got to 56, so they're going at a decent rate. Almost 5 runs per over, just below that 5 runs. And Habib, 28 of 36, he's got the start. Likes of Abel, Johannan, Smith, they all can strike a long ball. It's well placed. Very well placed. It'll have the legs just to beat the fielder into the boundary. This is good batting. You did mention that Hamid plays spin well. This is a classic example. Very well played at the last minute, waited till it came onto the bat and ran it down to the gap. Good cricket, very well done. Hamid looking good now, getting adjusted to the surface really quickly. He'll play those deft touches. He'll be just ticking away with the ones and the twos. And without any fuss, he's moved up to 32 of just 38 deliveries. Tea will be taken shortly at 3:25. And the play will resume at 3:45 and go on till 5:45. 4:45 will be the commencement of the last 15 overs. So it's going to be a tough battle till then for both teams. On the board, they need another 224, 23 in fact, to overhaul the Sri Lankan total. But at the moment, England don't seem to be in a hurry to try and get to that. They're trying to consolidate their situation. Maybe right appeal. That one turned a bit. We'll wait for the signal. Oh, it's come off the bat. It's come off the bat, and that might have been the reason. Let's take a look at that again. Come on, boys, come on. There you go. Wonder where the bat was. That was a close one. That was very close than we thought it was. No, I don't think it would have been hitting the stumps. I thought it turned too much to do that, but then it was not given a leg bye. This is Lasith Ambuldenia for the first time in this innings. So Ambuldenia, now here's an opportunity. He was very expensive in the first innings. Looking forward to much more from him, I'm sure. But I thought he came back well in that third day morning. Yes, he was unlucky as well. We mentioned that a couple of times, but I think he's a much better bowler, Lasith Ambuldenia. I'm sure the selectors, the coaches expect him to do much more than what he has with his experience at international level too, and especially on these home conditions. This is an opportunity. That's a unique way of wearing the sunglasses, isn't it, Kosala? Oh, very other way around. Is that the new fashion?
Certainly interesting. Certainly interesting. I don't mind trying it. Would love to see you do that and walk the streets of Mount Lavinia, Kosala. Have you tried wearing two shoes, like two brands of shoes? One in red and one in white? No, I haven't. I'm not an I'm not an Andrew Russell. I remember Andrew Russell doing that in a game. Andre Russell. Andre Russell, two colored. One thing is for sure, one thing I have done is worn the T-shirt upside down and gone on the road several times. That happens when you get old. Oh, ball, buddy. Come, boys. Come on, boys. But you know, there was one person in Sri Lanka when I was a school, even I was at a school boy, and maybe later on I was watching. If you would watch the game of rugby, if you're a follower of rugby in Sri Lanka, the late Chandrashan Fernando used to wear two types of boots when he played rugby. Chandrashan Parra, sorry, Chandrashan Parra. Two colored boots to play rugby. Not is it? colored, it was two brands, like say. Two brands, the okay. left was one brand, the right was one brand. Wow, I didn't know that. Legend of Sri Lankan rugby, the late Chandrashan Perera. Was involved with the Sri Lanka cricket as well for a long time as a trainer. Personal trainer for a lot of top cricketers. Wonderful gentleman. Knew his things inside out. And a cricket commentator too during his time, in addition to his rugby. He had played cricket also. Played cricket in England. Ball, ball. Sambul Denia, steady first over. The England line batters are very watchful. 14 completed, 64 for 2. So there you go. Lees was out early after hitting a 6. He was bowled by Jai Vikrama for 9. Haynes, he'll be disappointed. 10 in each of the innings, 10 in the first, 10 in the second. Was out to a good delivery that he was caught behind by Madhushka. But since then, these two have put up a partnership here. Josh Mohan, Jamie Smith, Patterson White to follow. So the off spinner continuing. We haven't seen Charming a corner at the ball yet. This could be the last over before tea as well, Kosala. Yeah, most probably. I haven't seen Chamika Karunaratne in the field either. He's in the field. Was he there around? He's in there. He didn't get a ball yet so far today. Sri Lanka going with the spinners, Jai Vikrama, Ambuldeni and Manas Singh. Just wish for Fernando ball and seam up. So most probably Abel and Hamid trying to see things off till tea. Then they will assess the situation. Coming on to you. So after this over, we'll probably have 37 overs left after tea break. And looking at around 220 odd runs for victory I don't think for it's England. It's that a difficult great task, now, isn't it? Yeah.
because England didn't show that intent when they came out to try and chase it down. So the final delivery of this 15th over has change of the field, switching things around, just taking their time. So dot ball to finish the over, and will the umpires call T? Yes, they would, as the players walk back to the pavilion. So England are 66 for 2 after 15 overs. Further need 218. Like I mentioned, around 37 overs remaining in today's play. It's going to be an interesting run chase. Will they go for it? Will they be watchful? But some assistance for the spinners, so it's not going to be easy for the England Lion batters. It has been an interesting passage of a play in this England second innings. The 2 wickets to fall to the 2 spinners. But Hamid, the captain, 35 of 49. He's looking good. He'll be pleased with his effort. And he'll be looking forward to a big score when he comes back after the tea break. Players leave the field, the umpires as well. That's the summer card. As you see, Sri Lanka 332, England Lions 405. Sri Lanka bowled out today in 74.1 overs for 356. Madhushkar 100, Mendy 67, Lairu Dara got a half century as well. Carson 4 for 94, Tong 3 for 77. He got 8 wickets in the match. And England Lions 66 for 2 now with Hamid unbeaten on 35. 1 wicket apiece for Jai Vikrama and Manas Singh. We'll be back in a short while after the tea break. Expression of interests are invited for the selection of broadcast partners for ChannelEye by the Sri Lanka Rupavahini Corporation. For more details, please visit the Rupavahini website www.rupavahini.lk. நகைச்சுவை நாயகன் வைகை புயல் வடிவேல் கதாநாயகனாக நடித்த முதல் திரைப்படம். நுட்பமான அறிவாற்றலை கண்டு வியந்து கொண்டிருக்கின்றேன். எல்லாம் தாங்கள் ஊட்டிய அறிவு அமுதம் ராஜகுரு. உனக்குள் ஏற்படும் மாற்றங்கள் தானடா
සුවදායි සන්ධ්‍යාව ප්‍රාර්ථනා කරමින් පුරා දින 4ක් තිස්සේ ශ්‍රී ලංකා රූපවාහිනිය අයිනාලිකාව සමගින් නුත් ශ්‍රී ලංකා ක්‍රිකට් අන්තර්ජාලය ඔස්සේත් ඒකම අපි ඔබ හමුවන අවසන් කාලපරාසය දින 4ක් පුරාම අපි ඔබ හමුවනා. ඉතින් අද තේපානයෙන් අනතුරුව අවසන් කාලපරාසය දිනේ අද නියමිතව තිබෙන. දැන් ආරම්භ සියල්ල සූදානම්. ආරම්භක පිටිකරුවන් දෙදෙනාගෙන් කෙනෙක් දැන් දැවි ගොස් තිබෙන්නේ. මේ වන විට එංගලන්ත දෙවන ඉනිම ක්‍රීඩා කරමින් ලකුණු 66යි කඩලු 2යි එංගලන්ත ලයන්ස් කණ්ඩායම. තවත් ලකුණු 218ක් ජයග්‍රහණය වෙනුවෙන් අවශ්‍යයි. ශ්‍රී ලංකා කණ්ඩායමේ ජයග්‍රහණය වෙනුවෙන් තවත් කඩලු 8ක් අවශ්‍යයි. ඒ අනුව එම සියල්ල සිදුවන්නට නැත්නම් සිදු කරගන්නට ඉතුරු තිබෙන්නේ පන්දුවාර 37ක් පමණයි. අයබන් දිනේෂ්. අයබන් සෙන් සුබ සන්ධ්‍යාවක් ක්‍රීඩාලුවේ හිතවතුනි. ඔබටත් සුබ සන්ධ්‍යාවක්. අද දවසේ තියෙන විශේෂත්වය තමයි අද උදෑසන ඊයේ රාත්‍රී වර්ෂාව නිසා යම් තෙතබර්ධ ස්වභාවයක් තිබුණත් අද දවසේ තාමත් හොඳ නෙත් එකම ඊයේ දවසත් මේ මුල් දවස් දෙකේදී තමයි සේන ටිකක් වර්ෂාවෙන් බාධා එල්ල වුණේ. පළමු දවසට නම් සෑහෙන බාධා එල්ල වුණා. පන්දුවර 44යි ක්‍රියාත්මක කළේ. දෙවන දිනේ තව ටිකක් අඩු වුණා. නමුත් ඊයේ සහද ඊටම හොඳින් ක්‍රීඩාවට උචිත වටපිටාවක් දකින්න පුළුවන්. අදත් පන්දුවර 98ම යවන්නට හැකියාවක් නැහැ. උදෑසන කාල වේලාව අපතේ නිසා පන්දුවර 11ක් අඩුවෙන් තමයි යවන්නට සිදු වුණේ. ඒ අනුව පන්දුවර 87යි අද යවන්නට නියමිතව තිබෙන්නේ. ඒ සවස් 5:45 වන කාල පරාසය. නමුත් 4:45ට අවසන් පැය පටන් ගන්නවා. අවසන් පැය පටන් ගන්නා විට පන්දුවර 72ක් යවා නැත්නම් අවසන් පැය පටන් ගන්නේ පන්දුවර 72ක් දිනේ සම්පූර්ණ වුණාට පසුයි. ඒත් එක්කම මෙතෙක් ලකුණු පූර්වෙ මේ ටොම් වෙබල් ලකුණු 6ක් ලබාගෙන පන්දු 12කදී හෂිම් හමීඩ් කණ්ඩායමේ නායකයා අනෙක් අන්තයේ පන්දුවට පහර දෙනවා. ඔහු ලකුණු 35ක් ලබාගෙන පන්දු 50ක් තුල. ready to go. right. තරගය ආරම්භයට සූදානම්. අබුල් දෙවිය කැඳවා තිබෙන්නේ. රැකගත්තා නම් විශිෂ්ට ගණයේ උඩ පන්දුවක්. නමුත් නෝනිදු ෆර්නෑන්ඩෝ විය යුතුයි ප්‍රබල උත්සාහයක් දරුවා. පහසු නෑ. ඔව්. ලේසි පහසු උඩ පන්දුවක් නෙවෙයි. චාමි කරුණ අවසානයේ පන්දුව නතර කරගන්නවා. ඕ මින්න. හමීඩ් අබුල් දෙනියට. කෙටි පන්දුවක් බැක්ෆුට් ඩ්‍රයිව් පහරක් කෙල්ල කරනවා ස්වීපර් කව කලාපයට. ඉස්සරහට දාන්න. ක්‍රෝස් පොඩ්ඩක් මේඩන් ක්‍රෝස්. Right now. ආරක්ෂාකාරී පියවරක් එක්කම මෙම තරඟාවලිය නිමාවෙන් අනතුරුව මේ ටෙස්ට් තරඟාවලිය නිමාවෙන් අනතුරුව පෙබරවාරි 15 වෙනිදා ශ්‍රී ලංකා ඒ කණ්ඩායම එංගලන්ත ලයන්ස් කණ්ඩායම සමගින් තරඟ වදිනවා. කොළඹ ප්‍රේමදාස ක්‍රීඩා පිටියේදී එක් දින තරඟයක්. ඒකම පෙබරවාරි 18 වෙනිදා දෙවන එක් දින තරඟය පැවැත්වෙනවා. ඒත් කොළඹ ප්‍රේමදාස ක්‍රීඩා පිටියේදීමයි. ඒ සමගම අවසන් සහ තුන්වන එක් දින තරඟය මේ එංගලන්ත ලයන්ස් සහ ශ්‍රී ලංකා ඒ කණ්ඩායම අතර 21 වෙනිදා බ්‍රහස්පතින්දා ආරම්භ කිරීමෙන් නියමිතයි. ඉතින් මේ තරඟ තුනත් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ශ්‍රී ලංකා ජාතික රූපවාහිනී සංස්ථාවේ පූර්ණ අනුග්‍රහයෙන් ඔබට සජීවීව දැක බලා ගන්නට සියලු ඒ විතරක් නෙමෙයි ක්‍රීඩාංගණයට පැමිණ නොමිලේ තරඟ නරඹන්නත් පුළුවන් වටපිටාව ඔබට නිර්මාණය කර දී තිබෙනවා. තේපැන් පානෙන් අනතුරුව ක්‍රියාත්මක කළ ප්‍රථම පන්දුවාරයේ නිමාව ලකුණු 2ක් ඒ පන්දුවාරයේ තුල ලසිත් නැඹුල් දිනියකේ දැන් පන්දුවාර 2කට ලකුණු 4ක් පිටිකරවන ලබාගෙන තිබෙන්නේ. අතරම දිනේෂ් මෙවැනි තරඟ නරඹන්නට පාසල්
ක්‍රිකට් ක්‍රීඩා කරන කනිෂ්ඨ ක්‍රීඩකයන් ක්‍රීඩා පිටියට කැඳවාගෙන ඒම කළ යුතුයි අනිවාර්යයෙන්. මොකද පුහුණුකරුවන් ක්‍රීඩා බර ගුරු මහතුන් එම අවස්ථාව ලබා දෙනවා නම් දරුවන්ට මේ ක්‍රීඩකයන්ගේ හැකියාවන් බලා ගන්නට කොහොමද ක්‍රීඩා පිටිය සකසන්නේ, කොහොමද ඒ තැනට සුසු ආකාරයෙන් ක්‍රීඩා කරන්නේ, පන්දු යවන්නේ කොහොමද, පන්දු රකින්න රඳවන්නේ කොහොමද, පන්දුර පහර එල්ල කරන්නේ කොහොමද, මේ හැමදේම බලා ගන්න පුළුවන්. ඉතින් අන්තික ඕනම ජාත්‍යන්තර ක්‍රීඩා පිට පැමිණෙන්න තිබෙන ඒ ලැබීමත් එක්තරා විදියකින් සෑහීමට පත් වෙන්නට පුළුවන්. ඔව් පැහැදිලිවම මේ කොළඹ ආශ්‍රිත සහ මේ ක්‍රීඩාංගන වටපිටාවල් වල දරුවන්ට මේ අවස්ථාවන් තිබුණාට ඉන් පරිබාහිර දරුවන්ට ඒව ලොකු හීන. ඔවුන් ගෙදරට වී තරගයක් නරඹනකොට අන්නේ අපිටත් ක්‍රීඩාංගනයට ගිහිලා තරගයක් නරඹන්න තිබුණා නම් කියන සංකල්පය හිතේ තියෙනවා. ඒ නිසා මේ නොමිලේ ලැබෙන අවස්ථාව අවශ්‍ය නම් ඒ සඳහා පරිහරණය කරගත හැකියි. කොළඹට තනි බසයෙන් තනි කෝච්චියෙන් දුරකින් පැමිණෙන්නට හැකි දුරක නම් ඉන්නේ හරි පහසුයි. මොකද ඒ වියදම නෑ. වියදම හරි අඩුයි. මේ මොකද ඒතර ක්‍රීඩාංගණයට ඇතුල් වෙන්න වියදමක් කරන්න ඕනේ නෑනේ. ඒ වර පායින දෙසින් ලෝ ෆුල් ටොස් පන්දුවට ස්වීප් පහර චාමික කරුණාරත්න පන්දු රකින්නේ ඩීප් ස්ක්වැලික් කලාපේ. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතන විශේෂයෙන්ම අන්තර් පළාත් මට්ටමේ තරඟ පවත්වනවා. මේ තරඟ නරඹන්නට පැමිණි ගාලු ප්‍රදේශයේ ක්‍රීඩාවට ආදරය කරන කීප පළක් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මා සඳහන් කරමින් සිටීමේ කනිෂ්ඨ ක්‍රීඩකයින්ට පාසල් ක්‍රීඩකයින්ට අන්තර් පළාත් මට්ටමේ අන්තර් දිස්ත්‍රික්ක මට්ටමේ ඊට පස්සේ සුපර් පළාත් තරඟාවලියක් තියෙනවා. ඉතින් මේ සියල්ල වෙනුවෙන් තවත් වෙනම පුහුණුකරුවන් තිබුණා. මේ අපේ නිෂ්පාදක ජංගම ප්‍රචාරණ බස් රථය එහි ප්‍රධාන නිෂ්පාදක ප්‍රශාන්ත ඉන්දික. ඔහු තමයි මේ හැම විටම 638 මොනවද කියලා අපිට හරියට තේරෙන්නේ. කැමරා කෝණ ලබා ගන්නට ඉල්ලීම් කරනවා. ඇත්තටම සෑහෙන කාර්යභාරයක් ඉෂ්ට කරන අපේ සහෝදර නිෂ්පාදක කණ්ඩායම රාදේ ඩ්‍රයිව් පහර ලක්ෂිත මානසිංහ පන්දු නවතා ගත්තේ. සෙන් සැබවින්ම නිෂ්පාදකවරයෙක් විශේෂයෙන් දැන් සාමාන්‍ය වැඩසටහන් නිෂ්පාදනයේ තිබෙනවා පැයක් දෙකක් ඒ වැඩසටහන ඉන්න හමාරයි. නමුත් උදේ පටන් ගත්තලා ඉඳන් හවස් වනතුරු එක තප්පර ගානක් ඇතුළත නිරන්තරයෙන් රූපරාමු වෙනස් වන සජීවී ආවරණයක්. නැවතත් පෙර පාදයේ වේගවත් ඩ්‍රයිව් පහර ඉවරන නවතා ගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ ලක්ෂිතට. වේගය අඩාල කරගත්තා පමණයි. ඒ නිසා අර සමහරගේ අත්දැකීම් මම බෙදා හදාගෙන තියෙනවා. කියන්නේ වැඩ කටයුතු ඉවරනට පස්සේ ඔළුවට නිකන් ඉදි කටු අනිනවා වගේ. මොකද දවසම එකම කාර්යයක එක විදිහට වෙනසක් නැතුව මෙහිදී ලැබෙන රූපරාම වලින් පස්සේ ඒකේ පුනරූපණ ලබා දෙන්න ඕනේ. තුන්වන විනිසුරට අවශ්‍ය කරන පුනරූපණ නැත්නම් අපිට අවශ්‍ය දැරියාමක් සිදු වුණාට පස්සේ ඒක කොහොමද සිද්ධ වෙන්නේ? පුනරූපණ එක කැමරා කෝණයකින් නෙමෙයි කෝණ කිහිපයකින් හොයා ගන්න ඕනේ. ඔබ හිතන තරම් පහසු කටයුත්තක් නෙවෙයි. දැන් පන්දු යවන්න දුවගෙන එනකොට එක කැමරාවක්, ඔහු පන්දුව දමනකොට එක කැමරාවක්, පහර දෙනකොට තව එකක්, ඊට පස්සේ පන්දුව යන දිහාව අනුව ඒ අදාළ මොහොතේ මොන කැමරාවද කියන පන්දුව තර්ඩ් මෑන් ගියොත් පන්දුව පෙර පාදයේ වේගවත් ඩ්‍රයිව් පහරක් කෙල කරනවා. පිටේ වැදුණු මොහොතේ සිට ලකුණු 4ක් තහවුරුයි. හමිටයි ලකුණු 4 75යි දැන් මුල් ලකුණු සංඛ්‍යාව. මේ නිසා අපි හිතමු දැන් මේ පහර මේ පන්දුව ගලා එන ඒ විදිහ එම හොයාගෙන ඒ කැමරාවෙම සිටිය යුතුයි. දැන් තර්ඩ් මෑන් වෙතට ගියොත් ඔය කැමරාව දැන් බලන්න පුනරූපණය ඔබට ලැබෙන්නේ වෙනත් අන්තයකින්. අපි කලින් මුලින් සජීවීව තුටුවේ පන්දු වන්නගේ අන්තයෙන්. ඊට පස්සේ ඔබට ලැබෙන්නේ පිටිකරුවාගේ පිටුපස සිට කැමරාවෙන්. ඔව්. ඉතින් මේවා තෝරා බේරා ගැනීම තමයි අපේ ප්‍රධාන අධ්‍යක්ෂකතුමන්ගේ කාර්යභාරය වෙලා තිබෙන්නේ. අපි දන්නවා ජාත්‍යන්තර තරඟවලදී කැමරා 23ක් පමණ තිබෙනවා අපේ මේ බුද්ධික දුන්සිංහ ඇතුළු ඒ තාරක බුද්ධික ඇතුළු කණ්ඩායම වුන් තමයි අර පුනරූපණ අපිට නිරන්තරයෙන් ලබා දෙන්නේ. නිරෝෂන් උදයාංග නිරෝෂන් බොහොම ප්‍රවීණ ශිල්පියෙක් මේ කාර්යයේදී. නියමයි ළමයි නියමයි. තාක්ෂණ මේවලම් පොඩ්ඩක් අතේ හැම වෙලාවෙම හරි හරි.
ඒක අර යටටම ආපින්ද තමයි එතනින් ගන්නනේ. සේන මේ තරගය සජීවී වාවරණය කිරීම සඳහා රූපවාහිනිය යොදවා තිබෙන සේවක පිරිස 58යි 50කට වැඩි පිරිසක්. ඔබ හිතන්න 50කට වැඩි පිරිසක් ඔවුන් ගාලට පැමිණ නවාතැන් ගත යුතුයි. තුන් වේලා ආහාරයේ සිට හැම දෙම මේ සුළු පටු වියදම්වේ ප්‍රවාහන සහ මේ උපකරණ අති විශාල පිරිවැයක් ශ්‍රී ලංකාවේ ක්‍රිකට් වෙනුවෙන්. ශ්‍රී ලංකාවේ ක්‍රිකට් මේවාට ඉතා විශාල මේ අනුග්‍රහක බවතුන් හොයාගන්න පුළුවන් කමක් නැහැ. වර්තමානයේදී අනුග්‍රහක බවතුන් හොයාගන්නවා කියන එක කලුණික හොයනවා වගේ වැඩක් කොහොමදත් මේ බරපතල අර්බුදයක්. නමුත් ක්‍රීඩාවේ ප්‍රමුඛයා හැටියට channelEye මේ සිදු කළ යුතුයි කියන විශ්වාසයේ පිහිටලා තමයි අපි වැඩ කටයුතු කරන්නේ. පන්දුවරේ අවසන් 18 වෙන්න 77-2යි. ඒකම මේ ශ්‍රී ලංකාවේ සිට කරන මේ ගාල්ලේ කරන නිෂ්පාදනය අපි විශේෂයෙන්ම ඇන්ටනාවකින් බලන්න පුළුවන් තරඟාවලිය. බොහෝ ජාත්‍යන්තර තරඟ බලන්නට සමහර අවස්ථාවලදී ටික අපහසුයි. ඒ කොහොමදත් මේ දේශීය තරඟ බලන්න හුඟක් වෙලාට අපහසුයි. ඉතින් මෙවැනි තරඟයක් ඒ ආකාරයෙන් ගෙදර ඉඳලා නරඹන්න ලැබීම ගමට ක්‍රිකට් ගෙනිච්ච ශ්‍රී ලංකා ක්‍රිකට් අයටත් අපේ ප්‍රණාමය පුද කළ යුතුයි. මොකද මම සඳහන් කරමින් සිටියේ මේ අන්තර් පළාත් අන්තර් දිස්ත්‍රික් විශේෂයෙන්ම අපි මේ පළාත් මට්ටමේ ක්‍රිකට් සංගම් තියෙනවා. ඒවයින් තමයි දිස්ත්‍රික් මට්ටමේ තරඟ පවත්වන්නේ. ඊට පස්සේ අන්තර් පළාත් තරඟ පවත්වනවා. ඊට සුපර් ප්‍රොවින්ෂල් සුපිරි පළාත් තරඟාවලිය පවත්වනවා. ඉල්ලීමක් කරනවා දුරදි දැමීමට හසු වුණා කියා බලමු විනිශ්චයකාරවරයාට තුන්වෙනි සුර ලබා දෙනවා. TV umpire to director, we have umpire referral for run out. Please show me the best side on replay. Rolling back. Keep rolling. Okay, I am satisfied. Batsman has made his ground before breaking the wicket. My decision is not out. Repeat, not out. පැහැදිලි ඒක නොදෙවුණු ක්‍රීඩකයෙකුගේ හැටියට. හැබැයි හොඳ පන්දු බාර දීමක් තිබුණේ. පිටියේ විසුරන්නේ අවදානම ගන්න පාදේ වැදුනා නම් නියත වශයෙන්ම දෙවියම කඩුල්ල මොහක් කිරීමට දස් වෙනා වාසනාවට මෙන් එංගලන්තයේ කණ්ඩායමේ අබිල් එබල්ගේ පිත්තේ පන්දුව වදිනවා. මේ බෙල්ට එහෙම වෙන්න විදියක් නෑ. මොකද වොන්ගේ පිටිකරන පුහුණු කරු ඉයන් බෙල් දෙකක් තියෙනවා එතකොට. ඔව්. ඊනට ලෝකෙ ලොකුම බෙල් එක තින්නේ තේ බිග් බෙන් මං කියන්නේ ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් බිග් බෙන් ඒ බෙල් එක තමයි ලෝකෙ ලොකුම බෙල් එක. තවත් ලකුණු 204ක් ජයග්‍රහණය සඳහා අවශ්‍යයි. දැන් 4:45ට අවසන් පැය පටන් ගන්න තවත් වෙලාව තියෙනවා. නමුත් ඒ වෙන විට පන්දුවර 72ක් යවා නැත්නම් ඒ පන්දුවර 72 සම්පූර්ණ කරනතුරු අවසන් පැය ආරම්භ වන්නේ නැහැ. පාදේ ඩ්‍රයිව් පාර මිඩ් ඔෆ් කලාපේට මට බොහෝ විට පෙනෙනවා මේ හමීඩ්ගෙන් ඇත්තටම මම පෙර සඳහන් කළේ දකුණු අප්‍රිකානු හිටපු හසිම් අම්ලාගේ ඔහුගේ පාරවල් තුනත් ඒ ගති ලක්ෂණ වඩාත් හොඳින් දකින්න පුළුවන්. අපි ඊළඟ වතාවේදී පරිස්සමට බලමු. ඒබල් අනේබල් කරගන්න බැරුණා තාම. අපි විශේෂයෙන්ම මේ ශ්‍රී ලංකා ක්‍රිකට් සංගීතය ගැන කතා කරන විදිහට කනිෂ්ඨ ක්‍රීඩකින් කොහොමද හොයාගන්නේ? එකම ඒ අන්තර් පළාත් වලට වෙනම පළාත් පුහුණුකරුවන් ඉන්නවා. ඔවුන්ගේ අර්ථයේ දිස්ත්‍රික් පුහුණුකරුවන් ඉන්නවා. ඒ සමගම ටැලන්ට් සර්ච් කියලා වෙනම පුහුණුකරුවන් කොටසක් ඉන්නවා. ඒ ඔවුන්ගේ හැකියාවන් හොයාගෙන යන්නට පාසල් වලට අන්තර් පළාත් තරඟාවලි වලට
ඉතින් මේ වගේ බොහොම ඊටම සැලසුම් සහගතව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මේ කනිෂ්ඨ ක්‍රීඩකයන් සොයා යනවා. පන්දු අර 19ක් නිමයි දැන් ලකුණු 81යි. තව පන්දුවර සෙන අද දවසට පන්දුවර තව 32ක් 32ක් තව 32ක් පමණ ක්‍රියාත්මක කළ හැකියි. අද දවසට තවත් පන්දුවර 32ක් පමණ 33ක් 33 සෙන තවත් ලකුණු 202ක් පමණ අවශ්‍යයි. දැන් 33 හඹා යන පන්දුවර ලකුණු 202 හඹා යන ආකාරයක් නැහැ. කොහොම වෙතත් පන්දුවර 27ක් තුළදී තරම ලේසි පාසු නැහැ. මේ තනතිල්ලේ ලකුණු ලබා ගන්නට දැන් 4 වෙනි දිනය ගාලු ජාත්‍යන්තර ක්‍රීඩා පිටියේ. බැක්ෆුට් ඩ්‍රයිව් පහර ඉවර ඉක්මන් ලකුණක් සඳහා පිටිකරුවන් ප්‍රතිමාරු කර ගන්නවා. හොඳ කඩළු අතර දිව්‍යාවක්. නමුත් මා හිතන්නේ යම්කිසි විදියකින් මේ පිටිකරුවන් දෙදෙනා ස්ථාවර වෙමින් කඩළු ආරක්ෂා කරගෙන මද දුරක් පැමිණියාට පසු ආපහු වුන් චියරේ මාරු කරන්න ඉඩකඩ තිබෙනවා සේන. ඔව් තාමත් කියන්නට බෑ. තාමත් දෙපැත්තටම දෝලණය වෙනවා තරගයේ ජය පරාජය. දැන් මේ ශ්‍රී ලංකා ක්‍රිකට් ගැන කතා කරද්දී අර මා පාසල් ක්‍රීඩකයන් ගැන සඳහන් කරා. විශේෂයෙන්ම මේ පාසල් හොඳ පන්දුවක් 99 බේරුනේ පිත්තේ පන්දුව වැදීම නිසා. අපි හැම විටම කියන්නේ මේ පාසල් කණ්ඩායම් තීරීමේදී සුදුසුසාට සුදුසු යන දීම තමයි කළ යුත්තේ. අපි කාටත් ඇඟිල්ල දික් කරන්න චෝදනා කරන නමුත් හරි සමහර අවස්ථාවලදී ඒ වගේ දේවල් පොඩි පොඩි වැරදි සිද්ධ වෙනවා. ඒව හදාගත යුතුයි. එදා මොකද පාසල් ක්‍රීඩකයා තමයි කවදා හරි මේ ශ්‍රී ලංකාව නියෝජනය කරන ක්‍රීඩේ බඩ පත්වන්නේ අන්තර් සමාජ මට්ටමට ගියාට පස්සේ. පන්දුවර 19 විකුත් පන්දු 4ක් ක්‍රියාත්මක කොට අවසන් 83යි. සාමාන්‍යයෙන් 5කට මදක් වැඩි වේගයක් ඔවුන්ගේ මුලින් ඉල්ලා සිටියේ. මොකද ඔවුන්ගේ වැරෙන් පන්දුවර පහර දිය හැකි ක්‍රීඩකයන් විශේෂයෙන් බොහැනන් සහ ස්මිත්. වරිතමත්ම හොඳ පන්දුවක්. අතරම අවිෂ්ක ෆර්නැන්ඩෝ පවසා සිටියා ඔහුගේ බලාපොරොත්තු අවිෂ්ක ගුණවර්ධන. සමහන් අවිෂ්ක ගුණවර්ධන පවසා සිටියේ ඔවුන් බලාපොරොත්තු වෙන්නේ ඔහුගේ මේ සංචිතේ ඉන්න ක්‍රීඩකයන් ජාතික කණ්ඩායමට එකතු වන්නට පෙළ ගැස්වීම සඳහා තමයි මෙවැනි තරඟ පවත්වන්නේ. ඔහුගේ මූලික කාර්යභාරයත් එයයි කියලා. පැහැදිලිවම ඒ වර දුවද්දී දැවියාමකට හසු කර ගැනීමට යම් ආසන්න අවස්ථාවක් තිබුණා. කෙසේ වෙතත් සාර්ථක නැහැ. ලකුණු සම්පූර්ණ කරගත්තා. පන්දුවර 20යි ලකුණු 84ට කඩළු 2යි. මෙන්න පුනරූපණය. පන්දුවගත් සැනින් යොමු කරන්නට උත්සාහ කළා නම් ආසන්න අවස්ථාවක් නිර්මාණය කරගන්න තිබුණා. So 46 not out to Hamid, the captain. 13 to Abel, 84 for 2 after 20 overs. Mani Singh continuing into his 7th over now, 1 for 20. Picked up the wicket of Hines earlier on. Earlier on. Few spectators watching this game from the ground, from top of the golf fort as well, from the streets, from the main road. Interesting battle. 199 runs needed for the England Lions. Sri Lanka need 8 wickets. What do you look at it, Ricky, right now? Who do you think can make a match out of it? Who do you think should try and make a match out of it? So we have approximately 32 overs. So 32 overs. 32 overs remaining. So you see, it's got got a wicket. Kosala, things would change from that delivery onwards. You see, that's what I mentioned. Sri Lanka is the only team now who should make headway and try and make a win. They try and get the remaining 7 wickets. Because England to get 190 odd runs in 32 overs, that's a long call. Sri Lanka now should press for a victory here. Yeah, take a look at that again.
That one turned very sharply, got the inside edge, and Kamidu Mendes, look at the presence of mind to take that catch. That one turn, and are we seeing turn coming in now in this track? Hamid goes for 47. England lose their third. Josh Bohannon is the new batsman in. Now, this is testing times for the Englishman. Yes, he got a good half century, a quick fire half century in the first innings. A player with the confidence. But that was a prize wicket. Hamid was looking so good. The skipper. Inside edge onto his pad. And Kamid Mendes takes a good catch at slip. And Manasinghe now, he's picked up 2 wickets. Isn't he happy? He has had a good game. Got 40s in both innings. Didn't bowl well in the first innings, but this is a good comeback from him. Picking up 2 for 22 now. 2 big wickets as well. And the wicket, as you mentioned, starting to take some turn. So it's not going to be easy for the England line batsmen. But this is the challenge they were looking forward to. They were expecting to face the Sri Lankan spinners on a turning track. And now they have got it. And it's interesting to see how they will go about the remaining overs, how they'll go about their work. And some junior players are now, because they have lost Hamid, they have lost Lees, who has played Test cricket. So it's now down to the rest. Still no Smith. Yes, he batted at number 5, wasn't it? In the number 6. Number 5. Yes, he came ahead of Hines in the first innings. So he's dropped a notch back now to number 6. So his power hitting will come into play later on. A lot of faith, a lot of confidence in Manasinghe by Nipun Dhananjaya. This is what I like, Ricky. Now, this is students who have just finished another paper. There was no A-levels today. Any papers today, Gosala? That's what I also thought, but then there has been one. But you see, you get distracted because the science students have it on a separate day, the commerce students have it on a separate day, the math students have it on a separate day. So these are little things that happen. It's end of the over. 21 overs of the England innings completed. Expression of interests are invited for the selection of broadcast partners for ChannelEye by the Sri Lanka Rupavahini Corporation. For more details, please visit the Rupavahini website www.rupavahini.lk. Now, these are the people who have been bringing you this live coverage right in the back. It's a hard job, Ricky, I'll tell you. You just can't move an inch. You need to be focused. This time, Abel. It's all right. Bohannon decides to take on Abel. They come back for 2. This is how he's going to play. Definitely, he's not going to hold back. Busy cricketer. We saw that in the first innings. But this is a different track totally for what he batted in the second on the second day. Now there is some turn, there is some purchase for the spinners. Then is still to pick up a wicket in this second innings as well into his 5th over.
So the crowd, a small crowd gathered in here at the grounds and on the road as well, watching the game. Ball! Niya magana, Bulaye. Come boys, come on boys! England Lions still need 195. Long way off. Sri Lanka needs 7 wickets. Ball! They'll bet positively, but I'm sure they're not going to play any rash shots. They'll just play good cricketing shots. If it's there to be hit, hit it. They're not going to take their chances now. They've gone at just over 4 runs per over. Abel is a much more seasoned cricketer. And what you hear is a bit of noise as well from behind the stumps now. The Sri Lankan players, the fielders, they know something is happening out there. 22 overs completed, 90 for 3. After this over. Wait and see for the call. Did he get anything on it? Manasinghe is getting some turn for sure. And I like this intent. A right hand off spinner bowling to a right hander. Normally you don't see that happen, isn't it? He's bowled right throughout to the right-handers. In fact, earlier when Hamid was batting with Abel as well. And so they've continued with him. That's a good thinking. Left arm, right arm, combination bowling together. Yes, come back. Yeah. Buchanan really likes to hit that ball hard. Wait there. Thumps it away. Good effort down in the deep by Vishwa Fernando. We'll get a couple. Shot, Bushy. Shot. So Vishwa disturbing the crows in the outfield. They made it a habit, isn't it, these crows to come around 3:34 to the grounds. This is the time they come to watch the cricket. In the morning time, there's a lot of sun, of course, so they avoided watching the cricket. They're definitely not sunbathing. Definitely not. Yorked himself, that was a flighted delivery, but you could see some difference. Boyanan is looking very busy out there. That's sort of a cricketer. Every ball he's looking to score, isn't it? Well, what he's trying to do, take a look at that again. What he's trying to do is he's trying to unsettle the bowler. That's his intent. He doesn't want the bowler to get on top, not to get into a rhythm, not to get into a attacking position. So that's what he's doing. It's not just that he's going to play big hits, but he's always looking for the single, looking for the two. There you go, this time going for that sweep to make proper contact. Is it called over? That hit him on his shoulder. I think he's just probably getting some attention. They had the magic sprays coming out, I think. The physio
of the England Lions on the field. There he comes. Just a bit of magic spray for Bohannon. Hold up in play. Let's take a look at this again. Going for the sweep. Oh, hit him on the visor. Hit him on the visor. Now, is this also into concussion? I will not know exactly because he hit him on the visor. So it's concussion. That's why the Physio, yes, just had a chat. Just asked probably what's your name, what are you doing here, and of course the physio. That's a normal procedure that happens once you're hit on the helmet. that's normal protocol. The drone cameras once again at work. Evening time here at goal. People getting ready to get off work. Oh, that turn into the right hander, giving himself some room, trying to punish it through the offside. That ball to end the over from Manav Singh. 23 completed, 96 for 3. Come boys, come on boys. Hey, batsman la set la inne. Hey, killing Eddie. Oh, relaxed. That's good to see. Natana. Sri Lankan bowlers know that they have an opportunity to pick up some wickets. In the meantime, the England batters looking to score runs. Ball. Quick run. Well ball. Running with the shot, it is always safe. මෑටත් ඉස්සරහට දාන්න බය නැතුව කකුල් කොට කරන් ගහන්න ඉන්නේ. I think his initial thought was to go for that sweep or slog it over mid-wicket. Then adjusted his shot at the last moment. Rightly so, Bohannon. Oh, that's close. Outside the off stump. He's lucky. Hit him outside the line. Very lucky. He's taking some risk, no doubt about it, Bohannon. All three stumps are visible. Ekai! That's smashed away, but there is protection. Come boys. He'll get a couple of runs here comfortably. Tom Abel. Just milking the bowling at the moment. 24 completed, 100 on the board for the England Lions, 100 for the loss of 3 wickets. The beautiful clock tower here at goal. This drone camera going all over, going in many angles to bring you these pictures.
England 100 for 3. Looking for 2. Will comfortably come back for that. In fact, we'll go back for 3. Good running. Manas Singh is into his 9th over now. If I'm correct, he's ball on the trot. Come on, Lucky! Come on, Lucky! Good effort down in the deep. That's Ambul Denia. Tried to get to that. Take a look at that again. Yes, it was in the air for a while. Shout of catch hit. Well in front. Good effort. That's what he should have been doing. Try to get to that. You know how important wickets are. They have runs to play with Sri Lanka. This is certainly. Oh, that's out. Is it? I think he's got his man. Well done, Manasinghe. Well bowled. Tom Abel pushing at that. Gets an inside edge. And a good catch at short leg. So the wicket is starting to play up a bit. And the England batters are struggling with the off spin of Manasinghe. And Cruz Pulle holding on to a good catch. Isn't he happy? Lakshita Manasinghe. 3 for 30 new now. As Tom Abel departs for 20. Jamie Smith, the Centurion, is walking out. The wicket by Manasinghe. Good catch. Good presence of mind. So 5 for 4. Important time of this game. With 4 wickets down, now the set batsman Abel out as well. Bohannon and Smith, 2 of the aggressive players they have. How will they go? I'm sure he's nervous out there. Even though he got a fantastic 100, Jamie Smith will be nervous out there coming into bat. It's a different ball game. Certainly, very much different. The situation is different, more pressure now. They cannot afford to lose another wicket because next is the all-rounders and then the bowlers. But straight away, Smith puts on his dancing shoes and is down the track looking to smother the spin. That's how he played in the first innings. He took on the bowlers, went down the ground, hit a few sixers. Manasinghe needs support from the other end. I don't think it's getting. It's coming courtesy of Ambul Denia at the moment. If the pressure is applied more from the other end, pressure will be on England. It's 3 for 33 to Lakshita Manasinghe. He's been really good. He's bowled some good deliveries. The one he got Hines out was a beauty. And now to Abel as well. So dot ball, excellent over. A wicket taker, 25 completed, 106 for 4.
හරි කිව්වද? දැන් හරි කිව්ව. තව දෙකක් අල්ලන්න ඕන. තව දෙකක් තියෙනවා. සොඳුරු හැන්දෑවකට දැන් සියලු පිඹුරු පත් එකසිය අවසන්. මේ සංචාරක හෝටලේ පිහිටා තිබෙන්නේ ගාලු නගර සභාව පිටුපස. තමත් ශ්‍රී ලංකා කණ්ඩායම් සමහර අවස්ථාවලදී මේ තරග පැවැත්වීමේදී මේ හෝටලේ නවත්තන් ගන්නවා. ඇඹුල්තෙනිය නවපන්දු වාරයක් කරන්න ඉක්මන් ලකුණක් සඳහා සූදානම්ෙන් පන්දු යොමු කරනවා. නමුත් ඔවුන් පහසුවෙන් මේ ලකුණ සම්පූර්ණ කොට අවසන්. ලක්ෂිත මානගේ සමයන මානසිංහ ලක්ෂිත මානසිංහ පළමු තරගයේදී පන්දුවර 5කදී ලකුණු 54ක ප්‍රහාරයකට ලක් වුණා. හැබැයි මේ ඉනිමේ බිඳ වැටුණු කඩලු 4න් 3කට හිමිකම් කියන්නේ ඔහු. අනිවාර්යයෙන්ම ඔහු ඉතාමත් හොඳින් තමගේ කාර්ය ඉෂ්ට කළ තිබෙනවා. ලකුණු 33 ඉතාමත් ලබා දී තිබෙන්නේ පන්දුවර 9ක් යවා. පාදේ ඩ්‍රයිව් පහර ලොන් ඔෆ් කලාපයේ දෙසින් චාමික කරුණාරත්න පන්දුව වෙත ඉතාමත් හොඳ පන්දු රැකීමක් එක ලකුණකට සීමා කළා. දේශීය යුවලක් තරග නරඹන හොඳ වින්දනයක් ලබනවා. විදේශීය වේගවත් ස්ලොග් ස්වීප් පහර පන්දුව ඇදිනවා කෙලිම මිඩ් විකට් කලාපයේ දෙසින් 4 සීමාව වෙත. දැක්කම නිකන් අපේ වගේ හැඟීමක් දැනුණාද? ඔව් අපි මම එංගලන්තේ වගේ හැඟීමක් දැනුණා. මේ වන විට ශ්‍රී ලංකා කණ්ඩායමට තවත් කඩලු 4ක් පමණ අවශ්‍ය වන්නේ. කෙසේ හෝ මේ තරගයෙන් කඩලු 6ක් පමණ අවශ්‍ය වන්නේ මේ තරගයෙන් ජයග්‍රහණය ලබන්නට. දැන් කඩලු 4යි ලකුණු 112යි. කෙසේ වෙතත් තවත් පන්දු වාර 26යි පන්දු 3ක් පමණ ඉතුරු තිබෙන්නේ. මේ කඩලු 6 ලබා ගන්නවා නම් නැවතත් පියවර දෙකක් ඉදිරියට පැමිණ පන්දු පතිත වනවා සමගම එල්ල කරද්දී වරක් පතිත පන්දු යදිනවා 4 සීමාව වෙන්නේ පිටට. තවත් එංගලන්ත රයන් කණ්ඩායම අවශ්‍යන 168ක් පමණයි. ඒකම විශේෂ මෙන්න මේ පුනරූපණය ඉදිරියට පැමිණ ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර. ඒ සමගම අපි මේ තරඟ මේ අවසන් දිනේදී මේ දිගුදන තරඟවලදී මැන්ඩේටරි ඕවර්ස් නැත්නම් අනිවාර්ය යැවුතු පන්දුවාර 15 යැවීමට සිදුවන පැයක කාලයක් ලැබෙන ඒ පැය පටන් ගද්දී ඕනනම් තරගයේ අත්තර දමන්නට කණ්ඩායම් දෙකේ නායකයින් දෙදෙනාගේ කැමැත්ත පරිදි එකගතාවයේ පරිදි එකක අනිවාර්ය විකම් වෙන්න ඕන දෙන්නම එතකොට විනිසුරුවන් තරගය නතර කරනවා. ඒ කියන්නේ තවදුරටත් පවත්වාගෙන යාමෙන් ප්‍රතිඵලයක් උදා කරගත නොහැකියි තීරුණොත් කණ්ඩායම් දෙකට එකඟ විය හැකි දින ගණනාවක් තිස්සේ වේස මහන්සුන අප දැන් කලින් මේක අතහැරලා දාමු. ඔව්. හැබැයි පෑම් පස්සේ ඕන් ළඟ පුළුවන්. ඔව්. හැබැයි අද නම් ශ්‍රී ලංකා පාර්ශවය බලමු මේ ස්මිත්ගේ පිටියේ රැඳී සිටීම තමයි භයානක. ඔහු ප්‍රථම ඉනිමේදී තාමත්ම ප්‍රවේගකාරී පිටිහරණයක් දියා. ශතකයට ළඟා වුණේ ඔහු. දැනුත් ඔහු පන්දු 6ක් තුල ලකුණු 10ක් වාර්තා කොට තිබෙනවා. භාරාත්මක පිටිකරුවෙක්. ඔව් ඔහුගේ විදියට ඔහු පන්දුර පහර දෙනවා. බෝල් ලකයි වන්න ලකුණේ දෙවන ලකුණ සඳහා සූදානම්ෙන් දෙගිඩියාවටපත් වුණා. නමුත් අවසනදී එකඟත්වයටපත් වුණා නෑ. අපි ඒක අත්හැරලා දාමු. ඒක ලකුණක් හොඳ නැමැති. ඒත් සමගින් 26 වන පන්දු වාරයෙන් නිමයි ලකුණු 117යි. කාටද මේ කුසලානය? සමශූරතාවයක්ද
නැත්නම් යම් කණ්ඩායමක් විසින් දිනා ගන්නා ශූරතාවලයක්ද? සම ශූරතාවයක් බවට මේ ශූරතාවය බෙදාගන්නට සිදු වුණොත් ඒ ශූරතා කුසලානය එංගලන්තයට ගෙනට අවසර තියෙනවා. මොකද වුන් විදේශීය අමුත්තන් නිසා. ලක්ෂිත මානසිංහ නව පන්දුවාරය ක්‍රියාත්මක කරමින් ප්‍රථම පන්දුව ස්ථානගත කළේ කෙලිම පායින දෙසින්. නිසා පහසුවෙන්ම තල්ලු කළ එක ලකුණක් වෙනුවෙන් ස්මිත්. මේ පිටිකරුවන් දෙදෙනා පළමුවෙනි මේදිත් විශිෂ්ට සමනතාවක් නිර්මාණය කළා. බොහැනන් සහ ස්මිත්, ජාමිසි ස්මිත්, කෙටි පන්දුවට පසුපස පාදයට යමින් බැක්ෆුට් ඩ්‍රයිව් පහර එක ලකුණයි. විශ්ව ප්‍රනාන්දු පන්දුව වෙත හොඳින් රැකගත්තේ නෑ. ඒ අවසරයෙන් ලකුණු 4ක් බවට පරිවර්තනය වුණා. ඔහුට දෙවන වතාවෙත් උත්සාහ කරන්න හැකියාව තිබුණා. නමුත් ඔහු කල් ඇතිව බිම වැතිරීමත් එක්ක ඒකට තිබුණ ඉඩකඩත් විශ්වට අහිමි වුණා. මේ කලාපයේම තමයි උඩ පන්දුව පළවෙනි වීදී අතහැරියේ. තනි අතින් පන්දුව රැකගන්න දරෝ උත්සාහය. බිම බඩ ගාගෙන දන ගාගෙන ගියත් වැඩේ හරි ගියේ නෑ. පීනනවා වගේ දැක්කේ අන්තිමට. පියවර දෙකක් ඉදිරියට. එකම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සංවිධානය කරන ලබන නැෂනල් සුපර් ලීග් දින 4 තරඟාවලියේ මේ දිනවල පැවැත්වෙනවා. ගාල්ල, මහනුවර, දඹුල්ල, කොළඹ, යාපනය යන කණ්ඩායම් 5 දැනට ඉදිරියෙන් ඉන්නේ. ගාල්ල කණ්ඩායම ඒ ලකුණු 36.165ක් අරගෙන දෙවන ස්ථානයේ මහනුවර ලකුණු 22.94. තුන්වන ස්ථානයේ දඹුල්ල ලකුණු 19.93. කොළඹ හතරවෙනි ස්ථානය 14.92. යාපනය පස්වන ස්ථානයේ ලකුණු 7.945. නැවතත් අසාර්ථක පන්දු රැකීමක්. මීට වඩා මේ පන්දු රැකීම පිළිබඳව නම් දැඩි අවධානය යොමු කළ යුතුයි. මොකද ඒක ලකුණක වටිනාකම දැනෙන්නේ ඉනිමේ අවසාන භාගය කරට කර තරංගයක් විවෘත වුණොත්. මොකද ස්මිත් වැනි ක්‍රීඩකයෙක් ඉන්නකොට ඒක එහෙම නොවේ කියා විශ්වාස කරන්නත් අමාරුයි. ඔහු වැරෙන් පන්දුවට පහර දෙන ක්‍රීඩකයෙක්. අනිවාර්යයෙන්ම. ප්‍රවීන් ජයවික්‍රම එකම දිනේ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නවසීලන්තයේ සංචාරකය දෙනවා. පළමු ටෙස්ට් තරගයේ ආරම්භණය ක්‍රයිස්ට්චර්ච් මාර්තු මාසයේ 9 වෙනිදා. ඊනතුරු 17 වෙනිදා වෙලින්ග්ටන්ෙහිදී දෙවන ටෙස්ට් තරගය ආරම්භ වෙනවා. ඒ සමගම පළමු එක් දින ජාත්‍යන්තර තරගය දිවා රාත්‍රී තරග ඕක්ලන්ඩ්දී 25 වෙනිදා මාර්තු මාර්තු 28 නවසීලන්තය ශ්‍රී ලංකාවත් අතර දෙවන එක් දින තරගය. එය ක්‍රයිස්ට්චර්ච්දී. හැමිල්ටන්ෙහිදී තුන්වන එක් දින තරගය මාර්තු 31 වෙනිදා. ඉනතුරුව 2020 තරග තුනක් පැවැත්වෙනවා. ඒ අප්‍රේල් 2, අප්‍රේල් 5, අප්‍රේල් 8 පිළිවෙලින් ඕක්ලන්ඩ්, ඩනිඩින් සහ ක්වීන්ස්ටවුන් යන නගර බලයි. මේ ශ්‍රී ලංකාව විදේශයකදී ටෙස්ට් ක්‍රිකට් ජයග්‍රහණයකට හිමිකම් කිව්වෙත් මේ කෙවිවරුන්ගේ දේශයේදී නවසීලන්තයේදී. එදා චමින්ද වාස් තමයි ඒ ජයග්‍රහණයේ පිටුපස සිට ප්‍රධානතම ශූරයා බවට පත්වුණේ පන්දු යැවීමේදී. නේපිය තනතිරුව ඔහුගේ එකක් බවට පරිවර්තනය කරගත්තා. චාමර දුනසිංහ නම් වූ කඩු රකින්න තමයි ඒ වකට ශ්‍රී ලංකා කණ්ඩායමේ කඩු රකින්න හැටියට හිටියේ. පළවෙනි මේදී ලකුණු 93ක් වාර්තා කළා. ලසිත් තෙඹුල්දිනිය පායිනට බරවයි පන්දුව ක්‍රියාත්මක කරන්නේ. තදින් දඟ කැවුනා නම් තමයි එහි අපූර්වත්වය බලන්නට තිබුණේ. නමුත් හැකියාවක් නැහැ. ස්මිත් තමයි ප්‍රධානතම තුරුම්පුව. ඉවර පායින දෙසින් ක්ලික් කරන පන්දුව ඉහළින් නැදී එන්නේ. නමුත් රැක ගන්නට හැකියාවක් නැහැ. ඊට පෙර ආතෝ පන්දුව බිම පතිත වී අවසන්. නොනිදු පන්දුව රැගෙන බාර දෙනවා. එකම අපි නවසීලන්ත ගැන කතා කිරීමේදී විශේෂයෙන්ම මේ සංචාරයට යන්නට ප්‍රභාත් ජයසූරිය සමග ඇඹුල්දෙනියද එහෙම ප්‍රවීන් ජයවික්‍රමද මේ තරගයේ දස්කම් මත බොහෝ දුරට තීරණය වේ.
ඒවර ස්වීප් පහරක් කියලා කරන්න උත්සාහ කළේ පායින්නට එපිටින් පන්දුව පතිත කරන්නේ මේ අවස්ථා කිහිපෙදීම. ඒක පොල්ල ගාවින් ආවේ. බුහැනන් සහ ස්මිත් ප්‍රහාරයට බොහොම ප්‍රිය ක්‍රීඩකයින්. මේ නිසා අර ඔවුන්ට ප්‍රහාරයකට යන්නට ඉඩ නොදී පායන දෙසින් පන්දු යවමින් ඔවුන් ලවා වැරද්දක් සිදු කරවා ගැනීම බොහෝ විට ඇඹුල්දෙනියගේ උපාය විය හැකියි. පායන පැත්තේ ෂෝට් ෆයිනල් මෙන්න ෂෝට් ෆයිනල් ක්‍රීඩකයි ඩීප් බැක්වර්ඩ්ස් කාලේ ක්‍රීඩකයි මෙන්න කුසලානයන් මේ තරඟාවලියේදී ශූරතා කුසලානය තරඟාවලියේ වීරයා කුසලානය ඒකම හොඳම පන්දු යවන්න තරඟාවලියේ හොඳම පිටිකරුවා තරඟාවලියේ ඒ කුසලානයන් හතර බෙදී යන්නේ ඒ ආකාරය. පැහැදිලි ඔහුට පහර නිර්මාණය කරගන්න බැරි වන හැම නිතරම වෙනත් පහරක් හෝ අත්හදා බලන්න උත්සාහ කරනවා. මේ ස්විච් හිට් පහර අපිට ඔප්පු කරන්නේ ඒක උපායක් හැටියට ගත්තොත් ඇත්තටම දැන් ශ්‍රී ලංකාව පිටි පන්දු යවන්නන් ඒ භාවිතා කරන උපක්‍රමය බොහෝ දුරට ඉතා ඉක්මනින් ප්‍රතිඵලයක් ළඟා කර දෙයි. ආසන්න අවස්ථාවක්. ස්මිත් තමත් මේ චාමි කරුණාරත්න කැඳවා නැහැ මේ ඉනිමේ තමත් පන්දු යවන්නට විශේෂයෙන්ම විශ්ව පෙරහර පවුන වේග පන්දු යන කෙරට පන්දු යවන්නට කැඳවා තිබුණේ ඒ විශේෂ හේතුවක් හැටියට ඔබ දකින්නවත් දිනේෂ් මුල සිටම දඟපන්දු මොකද මේ පන්දුව දඟ කැවෙන බව වුන් දුටුවා ඔවුන් පන්දුවට පහර දෙන විට ඒ නිසා ශ්‍රී ලංකා ඒ ක්‍රීඩකයන් තීරණය කරන්නට ඇති එක් අන්තයකින් දඟ පන්දු යවන මොකද වැඩි පන්දුවාර සංඛ්‍යාවක් නැහැ. ඊටමත් ඉක්මනින් දවා ගත යුතුයි. මේක කරන්න නම් ඉතා ඉක්මනින් දඟ පන්දු යවන කැඳවිය යුතුයි කියන තීරණයට ඔවුන් එන්නට ඇති. ඒ තීරණය සාධාරණයි. මොකද දැන් බිඳ වැටුණු කඩළු හතරටම හිමිකම් කියන්නේ දඟ පන්දු යවන්නන් විසින්. සේන ඔබට මතක නම් මුල් ඉනින් දෙකේ මේ කණ්ඩායම් දෙකේම කිසිදු දඟ පන්දු යවන්නකොට කඩළු දවා ගන්නට මුල් දින දෙකේදී පසුව තමයි උන් කඩළු ලබා ගන්නට හැකියාවක් ලැබුණේ. තනතිල්ල හැසිරීමට උපයෝග වුණා බව කියන්නට පුළුවන් අපට අනිවාර්යයෙන්ම. ඔව් දැන් තනතිරුව හැසිරෙනවා දඟ පන්දු යවන්නන්ට යම් සහයෝගයක් ලබා තිබෙන. පැදල් කිරීම ෂෝට් ෆයිනල් ක්‍රීඩකයෙක් හිටියා නම් නීත අවශ්‍ය මෝඩ පන්දුවක් බුහැනන්ට දැන් ලකුණු 20යි. වරත් සාර්ථකයි ඔහුගේ ග්ලාන්ස් කිරීම ෆ්ලික් කිරීම එක ලකුණක්. බොහෝ විට මානසිංහට එරෙහිව ඔවුන් ප්‍රහාරය සඳහා යොමු වන්නට ඉඩ කඩ තිබෙනවා. මොකද ඇඹුල්දෙනියගේ පන්දුවර පායින්නට එපිටින් අර සාමාන්‍ය කරන නෙගටිව් බෝලින් කියන. නමුත් මම විශ්වාස කරනවා ඔවුන් ඒක භාවිත කරන උපක්‍රමයක් හැටියට. ඔහුට එරෙහිව පහරට යන්න බැරි නිසා මානසිංහව අනිවාර්යෙන්ම ඉලක්ක කරගනි. ඔව් මෙන්න ඒ ඉලක්කයේ තරම උඩ පන්දුවක් වශයෙන් රැක ගන්නට හැකියාවක් ලැබෙයිද? ඔව් ප්‍රිය හිතවතුනි උඩ පන්දුවක් හැටියට රැක ගන්නවා. මම විශ්වාස කළා අර අනෙක් අන්තයෙන් පහරට යන්නට බැරි නිසා මේ අන්තයෙන් පහරට යන්න උත්සාහ කරයි කියා. නමුත් මානසිංහ සමත්කම් දක්වනවා ශ්‍රී ලංකාවට අත්‍යවශ්‍යම කඩුල්ල හිමි කර දෙන්නට බිඳ වැටෙන්නේ ජේම්ස් ස්මිත්ගේ කඩුල්ල ලකුණු 14 දී ප්‍රථම ඉනිමේ ශතකලාභියා මෙවර ලකුණු 14කට පිටියෙන් ඉවතට. ප්‍රවීන් නෙමෙයි සබ්කෙලි ඉතාම හොඳින් තමන්ගේ දෙනෙත් පන්දුව මත තබාගෙන සිටියා නිපුන් ධනංජය පිටියේ හතරේ සීමාව අභියසටම සිට ධනංජය පන්දුව රැකගත්තේ මානසිංහගේ පන්දුවක් හමුවේ ජමී ස්මිත් ලකුණු 14කට පිටියේ ඉවතට. ජේම්ස් ස්මිත්ගේ ඉනිම නිමා කරන්නට ඒ රැකගත් උඩ පන්දුව අතිවිශිෂ්ටයි. අනිවාර්යයෙන්ම මොකද දැන් නියත වශයෙන්ම දැන් කඩුළු 5ක් දැවි ගොස් තිබෙන මේ මොහොතේදී සිට තවත් පන්දු වාර 23යි පන්දු 4ක් ඉතුරු තිබෙනවා. කෙසේ හෝ මේ ඉතිරි කඩුළු 5 දවාගත්තොත් ශ්‍රී ලංකා කණ්ඩායමට අති විශිෂ්ට අනබිබවනීය ජයග්‍රහණයක් වාර්තා කරන්න හැකියාව තිබෙනවා. එය හැබැයි පන්දු රැකෙන මෙවැනි උඩ පන්දු රැකීම තමයි කළ යුත්තේ. සේන මං හිතනවා මේ ශ්‍රී ලංකා කණ්ඩායම මේ කාලවකවානුවේ භාවිතා කරන ඉතාමත්ම සුපිරි උපක්‍රමයක්. පැටර්සන් වයිට් පැමිණ තිබෙනවා පන්දුර පහර දීමේ කාර්යය සඳහා. ඔවුන් දන්නවා මෙන්න පෙර පන්දුව පතිතයේ
වෙතරම පැමිණ මෙවැනි පහරවල් දැඩි ප්‍රවේගකාරී පහරවල් බවට පත් කළ හැකි පිතිකරුවෙක්. හැබැයි හොඳින් තමන් අසල තිබෙන සීමාව ඔහු හොඳින් හඳුනගෙන හිටියා. හතරේ සීමාව කොතනද කියන එක දැනගෙන හිටියා. ජේම්ස් ස්මිත් දැනගත්ත වැඩේ වැරදුනා කියලා. ඉතාමත් හොඳ උඩ පන්දුවක් කියලා කියන්නට පුළුවන් ඒ අවස්ථාවේදී. ඒකම ලබකි වගේ හතරේ සීමාව පාගන්න නැතුව සජීව වීරකෝන් අද බොහොම සතුටින් පසු වුණාට කිසිම සැකයක් නැහැ. පන්දියවන්නන්ගේ පුහුණු කරුවා ඔහු කඩළු 5ක් විශේෂයෙන්ම ඔහු දඟපන්දියවන්නේ. ඒ නිසා මේ දඟපන්දියවන්නන් දක්ෂතා පළ කරන විට අනිවාර්යයෙන්ම ඔහු සතුට වෙනවා නුවණ මානයි. ඔහුට නිදහසේ සතුට විඳින්න දුන්නේ නැහැ. අපි 129.5 පැටසන් වයිට් ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනයි පොඩි ඩ්‍රයිව් පහර පන්දිනවා ඩීප් බැක්වර්ඩ් පොයින්ට් කලාපයේ දෙසින් ශ්‍රීපකව හේ සිට දිවවිත් පන්දු රකින්න චාමික කරුණාරත්න. මම සඳහන් කරමින් සිටි සේන ශ්‍රී ලංකා පන්දියවන්නන් භාවිතා කරපු උපක්‍රමය. ඔවුන් දෙදෙනාම ප්‍රවේගකාරී පිරිකරුවන් බොහැඩන් සහ විශේෂණ ස්මිත්ට ලකුණු අවශ්‍යමයි. එහෙම නැතුව ඉන්න බැරි අමුතු ආකාරයේ ජවයක් ඔහු තුල තියෙන්නේ. ඒ නිසා ඔහුට ලකුණු දුන්නේ නැහැ. පායින්ෙන් එපිට පන්දියවමින් නිරන්තරයෙන් ලසිත් ඇඹුල්දෙනිය ඔහුව නතර කළා. සිර කළා. මිලක පන්දුවක් මත කෙටි පන්දුවක්. ඊට පස්සේ මානගේ පහර මානසිංහ පහරකට යන්නට පුළුවන් විදිහේ පන්දුවෙන් නිර්ත වන විට ඔවුන් දන්නවා මේ පන්දුව හරියට තමයි මගේ අර සුපුරුදු රිද්මයට පැමිණෙන්නට පුළුවන්. පන්දුව නොපන්දුව නොබලා ඔහු අනිවාර්යෙන්ම මානසිංහට එරෙහිව ප්‍රහාර ඉදිරියට කරන්න සූදානම් වුණා. ඒ සූදානම් වීමේ ප්‍රතිඵලය මොකද පිටිකරුවෙක් කරන්න ඕන එක වැරද්දක් විතරයි. ඒ වැරද්ද හොයාගන්න ශ්‍රී ලංකා පන්දියවන්නන්ට පන්දු රකින්නන්ට හැකියාව ලැබුණා. සාර්ථකයි. තරග 31කදී කඩළු 98ක් දවාගෙන යන පළමු පෙළ මානසිංහගේ වාර්තා ගැන බැලීමේදී ඔහුගේ හොඳම පන්දුවේම කඩළු 8ක් ලකුණු 57කට. ඉතින් මෙවැනි මේ ක්‍රීඩකයාට පන්දුවේට හැකියාවක් තියුණා තමයි මේ ප්‍රමෝද වික්‍රමසිංහ ජාතික තේරීම් කමිටු සභාපති මේ දින 4 පුරාම ඔහු මේ තරගය නරඹනවා. ඔව් තේරීම් කමිටුවට තමයි මේ දක්ෂතා ඉතාමත්ම වැදගත් වෙන්නේ. ඉදිරි තරඟවලට කාවද තෝරගන්නේ කියන කාරණය තේරුම් බේරුම් කර ගැනීම සඳහා. ප්‍රමෝදේ ගම හැපැත්තේ මේ රාහුල විද්‍යාලය බිහි කරේ ඔහු මාතර. ඉතින් මාතර ප්‍රදේශයෙන් බිහි වූ තව සුපිරි ක්‍රීඩකයෙක් හැටියට අපට විවාදයෙන් නම් කරන්න පුළුවන් ලොක්කොසරණේ දිනාගත් 96 කණ්ඩායමේ ක්‍රීඩකයෙක්. ඒත් එක පෞද්ගලික දවසක මේකී ආත නැවත වතාවක් මතක් කර තිබුණා. ඊටමත් අසීරු කාල සමයක මේ තේරීම් කමිටුවේ විශාල කාර්යභාරයක් කළ බව. මේ කියාත කියන්නේ හිටපු පුහුණු කරුවා. ඔහු කිව්වේ අපිට බොහෝ ක්‍රීඩකයන් නැති වුණාම බොහෝ විකල්ප නැති වුණාම අපිට මුලින්ම පටන් ගන්න වුණා. ඒ මුලින්ම පටන් ගන්න ගමනේදී ප්‍රමෝදය ඇතුළු තේරීම් කමිටුව විශාල කාර්යභාරයක් එක පිටිපස්සෙන් නම් සිද්ධ කළා කියලා. අපි කළ සේවය අගය කළ යුතුයි, කළ සේවය අමතක නොකළ යුතුයි. එයයි විශේෂයෙන්ම ශ්‍රී ලංකිකයන් හැටියට අපි කළ යුතු. මෙන්න විදේශ ඒ වගේම වරද්දක් දුටුවොත් අනිවාර්යෙන් මේ පෙන්වා දී යුතුයි. අනිවාර්යෙන්. සාධනීය විවේචන විය යුතුයි අනිවාර්යෙන්. මොකද අපිට සමාජ හිතන ප්‍රේක්ෂකයන් හිතන දේවල් නෙමේ තේරීම් කමිටුව බලන්න වෙනත් කෝණයකින්. ඔවුන්ට හිතන්න ගොඩක් දේවල් තියෙනවා සේන. අපි පිටින් පරිබාහිරින් බලලා එකක් දෙකක් කාරණා සඳහන් කරමින් අපිට කියන්න පුළුවන් උපකල්පන. මම මේක පාර්ශ්වයක් නියෝජනය කරන්න හදනව නෙවෙයි. මම කියන්නේ ඕනම කාරණාවකදී කණ්ඩායමේ නායකයෙක් ගත්තු තීන්දුව සමාජයට පිටිකරුවෙක් අනවශ්‍ය විදිහට වේගින් පන්දුවට පහර දෙනවා නම් ඒක කණ්ඩායමේ සම්මුතිය විය හැකියි, එකඟතාවය විය හැකියි. නිසා පහරක් ඉල්ලීමක් කරනවා කඩොල්ල මුවා කිරීමේ වරදට හසුනා කියා ගාමිණී දිසානායක විනිසුරු නිෂ්ප්‍රභා කරනවා ඒ අවස්ථාවේදී. සේන දැන් ඔහුගේ සාමාන්‍ය පායින්න තිබෙන්නේ නමුත් දැන් මේ ස්විච් හිට් ක්‍රමයට පන්දුර පහර දෙනකොට ඔහුගේ පායින්න තියෙන්නේ අපි කලින් පිටේ ඉන්න කියලා දැකපු දිහාව. මෙවැනි අවස්ථාවකදී කඩොල්ල මුවා කිරීමේ වරදට හසු වෙනවා නම් කොහොමද ඒක සිද්ධ වෙන්නේ? නෑ පායින්නේ මාරු වෙන්නේ නෑ. පායින්නේ ඒ පැත්තට. හරි. එයින්ද ඒක තමයි නොදැනු ක්‍රඩි බර සංඥා කරනවා. ඔය වර ආසන්න අවස්ථාව. අර සාමාන්‍ය ව්‍යවහාරික කෙනෙක් කැලේ මාරුනාට කොටියගේ පුල්ලි මාරු වෙන්නේ නැහැ කියලා. ඒ වගේ පිටිකරුවා Tamanගේ දකුණත් මමත් භාවය වෙනස් කරගත්තට විනිසුරුට ඔහුගේ පායින්න කොතනද ඒක අර කලින් තිබුණු තැනම තමයි. අනිවාර්යයෙන්. බෝල් මචං නියමයි. අපි හැම විටම මේ සාධනීය විවේචන හොඳ දේවල් ගන්න තියෙනවා. මොකද අපි දන්නවා සමහර විට දෙයක් වුණාට පස්සේ අපිට කියන්න බලලා මේක මෙහෙම කරන්න තිබුණා නම් මේක මෙහෙම වෙන්නේ නැහැ කියලා. නමුත් ඒක වුණාට පස්සේ කියන්න බලලා. නමුත් වෙන්නේ ඉස්සෙල්ලා ගන්න තීරණ සෑහෙන
කල්පනා කරලා සෑහෙන විශ්ලේෂණය කරලා තමයි තීරණ ගන්න ඕනම තේරීමක් ඕනම ක්‍රීඩාවක තේරීමක්. දැන් පෙරවතාවේදී අපි දෙව්ටුවා බොහනන් ස්විච් ඉට් ක්‍රමයට අතමාරු කරමින් තමන්ගේ අන්තය වෙනස් කරගෙන පහන්දුර පහර දෙනවා. ඔහු අර සුරක්ෂිතතාවයේ තියෙන මොකද ඔහු දන්නවා කඩුලුමවා කිරීමේ වරදට හසු වෙන්නේ නැහැ. ඇඹුල් දෙනිය තමන්ගේ පායින්නට එපිටින් තමයි පන්දුව පදිත කරන්නේ. උපායකින් පිළිතුරු දීම. දැන් ඇඹුල් දෙනට සිද්ධ වෙනවා තව උපායක් හොයාගන්න. උඩ පන්දුවක් වශයෙන් පන්දු පහර එන්නේ මිඩ් ඔෆ් කලාපයට පහසු උඩ පන්දුවක්. ඒ අනුව තවත් කඩුල්ලක් බිඳ වැටෙනවා. එංගලන්ත ලයන්ස් කණ්ඩායමේ නවක පිටිකරුවා පැටර්සන් වයිට් ලකුණු 3ක් ලබා සිටියේදී පිටියෙන් ඉවත් වන්නේ උඩ පන්දුවක් ලබා දෙමින් ඇඹුල් දෙනියගේ පන්දුවක් හමුවේ ලාසිත් ඇඹුල් දෙනිය මේ ඉනිමේද දවා ගන්නා ප්‍රථම කඩුල්ල මේ. උඩ පන්දුව රැකගන්නේ නිපුන් තනංචිය. දැන් සිසිල් පැන් සංග්‍රහය සඳහා තරගයෙන් අතර වන අතරවාරයේදී මොකද අවසාන පැය තාමත් පටන් ගන්න බෑ. මොකද දැන් අර නියමිත වේලාව 4:45යි. මේ වෙන විට අවසන් පැය පටන් ගන්න නම් තවත් පන්දු 6යි පන්දු 3ක් යැවිය යුතුයි. ඊට පස්සේ තමයි ආරම්භ වන්නේ. එංගලන්තයේ අනාගත ක්‍රීඩකයෙක් වගේ වමත් පිටිකරුවෙක්. ඔව්. ඒක ඔබ කියන්නේ එංගලන්ත කාන්තා කණ්ඩායමේ අනාගත නියෝජනයක්ද මේ? පුහුණුකාරිය. පුහුණුකාරිය. ඔව් හැබැයි ශ්‍රී ලංකා ජර්සියකින් සැරසී ඉන්නේ. මේ අම්මයි පුතයි ක්‍රිකට් ක්‍රීඩාවේ නිරත වන ඔව් සලකුණු කරනවා. එංගලන්ත ලයන්ස් සහ ශ්‍රී ලංකා ඒ කණ්ඩායම අතර දෙවන මෙන්න පෙර කඩුල්ල පිටින්නට එපිටින් පදිත වනවත් සමගම දඟ කැවීම උපයෝගී කරගෙනමයි මේ පහර එල්ල කරන්නට උත්සාහ කළේ. නමුත් ඒවර ඔහුගේ ඉලක්කය වැරදි කියා ඔහු දැනගත්තා. එතනින් එහාට බලන්න දෙයක් නැහැ. වැඩේ වැරදුනා. මේ උඩ පන්දුව අතහැරියා නම් තමයි ප්‍රශ්නේ. තරමක් සෑහෙන උඩ ගියා. ප්‍රශ්නේ නෙමෙයි අතහැරපු ක්‍රීඩකයට අලුත් උත්තරයක් හොයා ගන්න වෙනවා. මෙන්න ශ්‍රී ලංකා මුහුදු තීරයේ තවත් නෞකාවක් තරණය කරන HR ලයින්ස් සාමාන්‍යයෙන් ඕනම ආයතනයක බොහෝ දෙනෙක් අකමැතිම යුනිට් එක අංශය තමයි ඔය HR එක. මානව සම්පත් අංශය. හැමදාම බැලුම් ගන්න. ඔව්. පඩි වැඩි කරත් වැරදි එක කට්ටියකට, පඩි අඩු කරත් වැරදි, OT ගෙවුවත් වැරදි, ගෙව නැරත් වැරදි. මොන දෙයකටත් කෙනෙක් ගත්තත් වැරදි, උසස් යම දුන්නත් වැරදි. නමුත් ඔය විදිහට ලංකාවම බණින HR අතර ලංකාවම ආදරය කරන HR දන්නවද? ජෝතිපාල. HR ජෝතිපාල. මේ ගාලු ක්‍රීඩා සමාජ ඉහළ මාලයේ භෝජනාකාරය ඔව් සාන්නාද තවත් ලකුණු 150ක් අවශ්‍යයි. කඩු 4ක් පමණයි එංගලන්තයට ඉතිරිව තිබෙන්නේ. පන්දු 22යි පන්දු 2ක් ඉතිරිව තිබෙනවා. මැට් ෆිෂර් නවක පිටිකරුවා. අන්න ජාමි කරන පන්දුවේ ස්වීප කව කලාපයේ ඉක්මනින් පන්දු යොමු කරනවා කඩු රකින්නා වෙත. ලකුණු සම්පූර්ණ කොට අවසන්. දැන් එකම හිස් රදේ ඊළඟට බොහනන් තමයි දැන් උත්සාහ දරන්නේ එක අන්තය වැඩිපුරම පන්දුර පහර දෙන අන්තය ලබාගෙන මේ තරගේ ජය පරාජයෙන් තොරව කෙලවර කරන්නට. එහෙම නැත්නම් අර කුසලානය ශ්‍රී ලංකාවේ තබා යන්නට සිදුවනවා. ශ්‍රී ලංකාව ජයග්‍රහණය කර සමගින්ම එහෙම නැත්නම් මේ තරගේ ජය පරාජයෙන් තොරව කෙලවර වුණොත් එංගලන්තයට අරගෙන යන්න පුළුවන් ඒ කුසලානය. මෙන්න පන්දුව රැගෙන යනවා. පන්දුව ගැන නෙමෙයි ප්‍රශ්නේ තිබෙන්නේ. මොකද ඕන වෙලාවක මිනිස්සුන් දෙදෙනා සාකච්ඡා කරමිදී පන්දුව ලබාගත යුතුයි. කුමක්කෝ නායකයා කැඳවනවා. ක්‍රීඩකයෙකුට මොකක් හරි අවවාදයක් තිබුණා. නායකයා කැඳවනවා ඒ අවස්ථාවේදී. නිපුන් තමන්චේ මේ
සෙන මෙවැනි විටක අදාළ ක්‍රීඩකයාව කැඳවන්නේ නැතුව නායකයාට නායකයාට කිසිම උපදේශයක් දෙන්න මොකක් හෝ දෙයක් සිදුවීමක් නිසා ඒකම එහිදී ඔබට පේන විදිහට අර ගාමිණී ඉසානායක අර බටන් එක ප්‍රෙස් කරන එක කතා කරන්නේ එහිදී රූපවාහිනී මිනිස්සුන්ට තරඟ තීරකවලට ඔවුන්ගේ සාකච්ඡාව සවන් දෙන්නට ඕන. ඒ සවන් දීම සඳහා තමයි ඔන් කරන් මයික් එක ඔන් කරන් කතා කරන්නේ. සාක්ෂි නිලලත් සාක්ෂිකරුවෝ දෙන්නෙක් ඉන්නවා එතකොට. ඔව්. ඕ නැත්තම් මම එහෙම කිව්වේ නෑ මට එහෙම කිව්වේ නෑ මට ඇහුන්නේ නෑ මේ ඕන තරම් උත්තර තියෙනවනේ. අපි දන්නේ නෑ. දැක්කේ නෑ. ඔව්. දැන් සියල්ල සම්මතයකටපත් වී තිබෙන්නේ කමිටු මෙන්ඩිසුත් ළඟට ගොස් විමසීමක් කරනවා. මම දැන් කිසියම් දෙයක් පවසන්නට ඇති මේ එංගලන්ත ක්‍රීඩකයාට බලමු මේ සිද්ධ වෙන හැබැයි ඒ ක්‍රීඩකීන් එවැනි යමක් කියන්න බෑ මොකද ක්‍රීඩකීන් එවැනි යමක් රපෝර්තු කළ බවක් පේන්න තිබුණේ නෑ සේන. ඒ කියන්නේ අනිවාර්යෙන් පැමිණිල්ලක් එන්න ඕනේනේ. නෑ මිනිස්සුන්ට ඇහුණත් ඇති මොන හරි දෙයක් කියනවා පැවසනවා ඇහුණත් ඇති පැමිණිල්ලක් අවශ්‍ය නැහැ. මත බයනන් තමන්ගේ පහර අමතක කොට නෑ. ඔව් රිවර්ස් ස්වීප් පහරක් නැවතත් එල්ල කරන්නේ. ඒ සමගින් ඔහුට ලකුණක් ඒ ඔහුගේ 24 වන ලකුණ ප්‍රිය හිතවතුනි පන්දු අර 30ක් අවසන් 136යි කඩලු 6යි එංගලන්ත ලයන්ස් ක්‍රීඩකීන් මේ ඔවුන්ගේ දෙවනි නිම. Back into the field. So 136 for 6, 30 overs completed. 24 to Bohannon. He's fought hard there. And Chamika Karunaratne posing for some pictures with the younger crowd. Oh, that was a good hit by that kid as well. Playing some cricket outside the boundary lines on the green lush grass. This is a real test for the England Lions batters now. Manasinghe, he's been good, 4 for 47, the right arm off spinner. Fisher batted for a long time in the first innings. Spent some time at the crease, held the yellow order together. Bohannon got a good half century, but they lost some important wickets, especially the one of Jimmy Smith that was crucial. Then White going quickly too. So we have approximately around 22 overs left in today's play. We wonder if we can get all 22 in, but that's what's remaining. Couple of runs to Fisher. So Manasinghe, he'll be happy with his performance with the ball here too. Got a couple of 40s in both innings with the bat. Didn't do well in with the ball in the field in the first innings. Well, covering his face with the hat, that's interesting. Probably doesn't know the cameras are on him. That was Vellalage. Oh, that was a foolish delivery. It was well bowled. Just missed that off stump by a whisker. Fisher playing over it. Fisher. There you go, right over it. Almost yorked himself. That was close to that short leg fielder, Cruz Pulle. It was always difficult. So 31 overs completed, 140 for 6. Take a look at that last delivery. Yes, it was away from him. Cruz Pulle, so that was safe.
Tilna Kandambi having a right smile on his face. We haven't seen that much in these 3 days. But he's smiling now. The batting coach of the Sri Lankan A team, which is headed by Avishka Gunawardena. Sanjay Veetukon, the spin bowling coach. And there you go, that young kid going into those deep grass to find the ball. No fear at all. Kosala Suresh Chandra looking all smart and elegant. Joins me in the commentary box. I've been smart all the time. Picks up a single as well. So just gradually, just slowly going about their business. Being very careful now, watchful, the two batters. Yeah, Dunit Vellalage, the shy man, the shy young man, covering his face with the cameras on him. Sri Lanka needs to bowl 6 more overs before the last 15 overs start. So we have to... Last hour commences. Hopefully the light will stay good. That's what Sri Lanka needs to be aware of. They're pushing for a victory. England 142 for 6 with Fisher and Bohannon. Oh, goes for the big one. Has he made enough contact? I think he has. That's huge. He has a long reach. Fisher planted his left foot down the track and just hoisted it over mid-wicket. It was well struck. And Buldenia wasn't expecting that definitely, because they were just looking to push those singles, looking to block it out. Out of the blues comes that 6. He has a long reach, isn't it? And those big arms coming into action. Now there's protection there for Ambulgenia. Slight hesitation, but they'll get home comfortably. What they don't need is a run out now. It's 6 wickets down. Next will be the tail enders, those Sri Lankan supporters who follow the Sri Lankan cricket team, or whatever the Sri Lankan teams that play around the country, sometimes around the world as well, enjoying the game. One of those cricket fans I was chatting in the morning, Kosala followed the Sri Lankan team right around India as well. He's just come back. Now he's coming to Colombo today to watch this game. Come to Colombo, he's in goal. He's come to goal from Colombo, and he has the souvenirs, the T-shirts or the jerseys of, I think, every player, local and national, you could count off. 150 comes up for the Lions. These are some of the fans that you're seeing who come out to support the Sri Lankan A team, hoping for a Sri Lankan victory here. That's India. Was a safe stoppage by Fisher. It's all happening in this over because Fisher is taking his chances. It's an expensive over, but a very eventful one. 32 completed, 151 for 6. I've been impressed with Manasinghe. He's bowled extremely well. Look at the England batting. 47 from Hamid, the only standout performer so far. 20 to Abel. Bohannon trying to get a move on, but others getting starts, but back in the pavilion. See, all those batters scored in whatever when they were at the crease, scoring their runs quickly in a lesser number of balls.
So looking to be aggressive, looking to be positive. It hasn't worked for them well in this innings so far, unlike in the first innings. It's also the turn, isn't it? Because the wicket is turning a little bit. Those are those white birds. Those are those white birds. They're not coming to the ground yet. They're well united, isn't it? Yeah. The white birds and the black birds. That's definitely. We have seen that over the few days. The easy word to describe is kalusudu bedeyakin thorawa. The single is a word for that to all our English listeners who are watching this game if they're overseas. Oh, once again, almost knocked himself there this time, Bohannon. Beaten in the flight there, I would say. Yes, he's bowling that fuller length, isn't he, Manasinghe? Not letting the batters really get under him and try to hit him over the top. He deceives them with the flight and the speed he delivers. That's a poor delivery. Just a single though. Chavikrama does the fielding. The selfie is in action. The girls enjoying the game. So we have approximately 20 overs including this one remaining. Can we get all 20 is a big question. Light is a concern. Light will be the concern. The rule is, Ricky, that the allocated number of overs should be bowled before the final hour commences. That's the rule. So 72 has to be bowled. Loud shout. Right from the start of today's play, I always had my doubts that we'll get the entire quota in. I've always looked probably 10 overs less. So we had 87. Thought we could get about 77 when England was set a target of this target in 52 overs. I thought we'll probably, I mentioned off here as well, get only around 42. That's another 10 overs from here onwards and thereabouts, because of the way the light has faded in the last few days. 33 completed, 155 for 6. Expression of interests are invited for the selection of broadcast partners for ChannelEye by the Sri Lanka Rupavahini Corporation. For more details, please visit the Rupavahini website www.rupavahini.lk. One thing is for sure, Kosala, even though we had rain, we had bad light, less number of overs, coming down to these final moments of this game, the game got really interesting, isn't it? And it has been in the balance right throughout. Both the teams, it's not been predominantly dominated by one We've team. lost about 60 to 70 overs throughout the entire game. 50 overs easily. We lost about 40 the first day and a few the second, and so it's about 60 to 70 overs lost. I wonder what would have happened if we had the entire quarter going around. We might have been home in Colombo. Yeah, we'd have probably had a result definitely on the 4th day today. I think you have a long day today, Kosala wants to go back to Colombo as well, isn't it? Tell me about it. Tell me about it. Amaldania continues left arm over the wicket. He's got a leg stump strategy. I wonder whether that's the correct ploy to go about. There you go. Asking the batsman to sweep. Buchanan trying everything, trying to go for that reverse sweep from way outside off stump. From leg stump, Ricky. From leg stump, beg your pardon. And, well, he just got some bat out on it. That was an interesting shot. Too full to play it as well.
Well, what he's trying to do is trying to unsettle Ambudenia. That's the ploy that he's trying to do. But I don't like this line of attack from Ambudenia on a leg stumpish line. So especially when you're looking for wickets, looking to bowl out the opposition. You probably try to bowl straighter and let them take their chances. Fisher picks up another single. It's across the pitch very quickly because of his long strides. He's got better on that one, Bohannon. He's bowling way outside the leg stump, and interestingly, the wicket keeper was standing outside the leg stump as well for that delivery. If you take a look, Kosala. I just still can't understand the line of attack. Trap that they're trying to get a mistimed sweep shot. Yeah, you're right on that, but I don't know. Yes, sir. The field is said deep, short, fine, deep backward square leg, deep square leg, long on. So 4 fielders on the onside. Ambudenia bowling left arm around the wicket. 34 completed, 159 for 6. What can you tell about that, Ricky? What can you tell about this? All I can say is 125 runs with 4 wickets in hand, Kosala, for the England Lions to get. And we will have approximately around 18 overs remaining. Those are flowers that are waiting to be Still bloomed. bloomed, Not isn't bloomed. it? Waiting to be bloomed. Isn't that, what's the type of the flower? I just can't get the name correct. Oh, it's in the air, but safe. Well played. Get a couple of runs, Fisher. Manasinghe bowling outside that off stump. What is interesting to see is Kosala, even with 6 wickets down England, they're still playing some shots, taking their chances. This is the bus boy theory. Yeah, I mean, you would have expected them probably to play some quiet cricket, see things through, but they're playing the reverse sweeps, the paddle sweeps, you name it, and they're taking the chances. Well, this is interesting. Well, Ricky, they say the best line of defense is attack. And Fisher and Bohannon are certainly attacking, but I would love to see them probably try to go straight down the ground. They were so successful that way in the first innings. Even Fisher, he hit a couple of good shots. Bohannon was very good, without playing these paddle and reverse sweeps. Try to hit straight. Probably they'll be much more successful. Especially against the off spinner. The ball turning into them, both right-handers. He's at a long ball, Manasinghe, and he's done well. Oh, there you go, cheeky. Fisher, he's toying with the ball in. He'll get a couple of runs. He's very fishy, isn't it? The way he bats. The best point is Kosala in the first innings. He played a more sedate innings. He was a lot defensive and played technically well when probably he could have taken a few chances and got runs. But here he's playing a totally different game now.
There's a boat, a fishing boat. Is it a jet boat? Whatever it is. Oh, that's close, that's close. He's given him out. I was just mentioning Fisher was trying too many shots. He was trying that reverse sweep once too often. This time he's missed a straight one. Is he disappointed with the shot or is he disappointed with the decision as he walks back? Certainly not happy. Oh, that looks out. That looks out. That pitched in line. And I think that would have clipped off stump, probably umpire's call. I think that's a fair decision by umpire Kotachi. He's out for 22. Manasinghe picks up his fifth. 35 completed, 165 for 7. හරි තීරණය. මොකද පිටිකරුවා රිවර්ස් ස්වීප් පහරට ගියාම උගේ පායින්න පැත්ත මාරු වෙන්නේ නැහැ. ඕෆ් ස්ටම්ප් එක ඕෆ් ස්ටම්ප් එකමයි. ඒ නිසා ඕෆ් ස්ටම්ප් එකේ පන්දුව පතිතවන්නේ. පන්දුව පාදයේ වදිද්දී හරියට මංගල් 9 පරතරේ වදින්නේ. පන්දුව පිටේ වදින්නේ නැහැ. කෙලින්ම පන්දුව යොමුවන්නේ කඩුල්ලට බව. පිනිසරු රවීන්ද්‍ර කොට්ටච්චි තීරණය කරා. ජකාසන් නා පිටිකරුවා. මෙහෙටනේ පුතේ මෙහෙනේ Fisher Carson ප්‍රවීන් ජයවික්‍රම කැඳවනවා පන්දුව යවීම සඳහා පන්දුවේ මෙවැනි සක්කරමින් මේ රූපවාහිනී කැමරා ශිල්පීන් ඒකම බාහිර ප්‍රචාරකාංශයන් වල කාර්යභාරයේ නියුතු සේවක පිරිස නිලධාරීන් ප්‍රවීන් ජයවික්‍රම බොහනන්ට එරෙහිව පන්දු යවන්නේ දෙසින් පත්තව මැද ඉන්න දෙසට දඟ කැවේදී පහසුවෙන් පන්දු යොමු කරනවා ලෝනොන් කලාපයට. එකට ගන්න අර චාමිව කාසන් නවක පිටිකරුවා දැන් පන්දුර පහර දීමට සූදානමින් තවත් ලකුණු 118ක් දැන්ම කඩලු 3ක් පමණ ඉතිරිව තිබෙන්නේ. ඒ වගේ තමත් මොහොත පන්දුව පිට ළඟින්ම පන්දු යනවා කඩලු රකින්න වෙත. මේ අන්තෙන් පන්දුව ලසිත් ඇඹුල්දිනිය පායින්නම තමයි ආක්‍රමණය කරේ. කොහොමදත් ඔහුට එක කඩුල්ලක් පමණයි තමත් ලබා ගන්නට හැකිව තිබුණේ. හැබැයි මට හිතුනේම ඔහු විසින් අර පිටිකරුවන්ට පහරකට යන්න දෙන්න බැරුව ලබා දී තිබුණු සිරකිරීම තමයි අනික් අන්තයට කඩුළු වෙන්න ප්‍රධානම හේතුව කියලා. මොකද එංගලන්ත පිටිකරුණුත් හරි ප්‍රියයි පහරවල් එල්ල කිරීම සඳහා. ලක්ෂිත මානසිංහ පන්දුවර 14යි ලකුණු 61යි කඩුළු 5ක් ඔහු දබා ගැනීමට සමත් වී තිබෙනවා. සෙන මේක තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ චමත්කාරය. පළමු ඉනිමේදී ඔහුගේ පන්දුවාර 5කට ලකුණු 54ක් ලබා ගත්තා. දැන් මේ ඉනිමේදී ඔහු පන්දුවාර 13 ලකුණු 61යි කඩලු 5යි. හරි පාර පෙර පාදේ. ප්‍රවීන් ජයවික්‍රම. ප්‍රවීන් කොළඹ නාලන්දාව බිහි කළ දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයෙක් ලක්ෂිත මානසිංහගේ හොඳ පන්දුව. ප්‍රවීන් දැන් කරුවල වෙන්න ඉස්සෙල්ලා ඊතර කඩු තුන දවා ගැනීම තමයි කළ යුත්තේ. දැන් තවත් මේ පන්දුවාර දෙකක් යැවීමෙන් අනතුරුව තමයි අනිවාර්ය 15 පටන් දැන් පෙරවතාවෙන් ස්විච් හිට් පාරවල් රිවර්ස් ස්වීප් පාරවල් කරා ගියත් බොහැනන්
මේ දැන් ටිකක් එවැනි පහරවල් වලට යොමු නොවි ආරක්ෂාකාරී වන්නට ගන්නා උත්සාහයක් දකින්නට පුළුවන්. කපුටන් කැමස පැමිණ තිබෙනවා ගාලු ජාත්‍යන්තර ක්‍රීඩා පිටියට. කාසන් නදවේක ලකුණ. ඊට අමතරව ජොෂුබහනන් ලකුණු 33යි පන්දු 46ක් තුළ. ඉනි මේ වැඩිම ලකුණු ලාභය තමයි කණ්ඩායමේ නායකයා හමීඩ්. ඔහු ලකුණු 47ක් ලබා ගත්තා. සේන පළමු තරගයේදී ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 137කට තැවී ගියා. ඊට පස්සේ ලකුණු 400 ගණනක් වාර්තා කළා එංගලන්ත ලයන්ස් ක්‍රීඩකයන්. ලකුණු 300 ගණනක් පිටුපසින් ඉඳගෙන ශ්‍රී ලංකා කණ්ඩායම ඊට පස්සේ ලකුණු 600 ප්‍රමාණයක් 600 ගණනක් වාර්තා කොට එංගලන්ත ලයන්ස් ක්‍රීඩකයන්ට ආරාධනය කළාම පන්දුර පහර දෙන්න. ඔවුන් ජයග්‍රහණය වුණොත් ඒ මොහොත එදත් ඔවුන් කඩලු 7ක් බිඳ වැටී තිබුණා. රතු එකම වර්ණ එකම ජාතියේ ටී-ෂර්ට් එකම පවුලේ වෙන්න පුළුවන්. හොඳ පන්දුවක්. එතමන් මනස්කාන්ත දසුනක් අපේ දකුණු පැත්තේ මේ වී තිබෙන්නේ සමනල පාලම අභියසින් ඉන්දියන් සාගරය. 37 වන පන්දු වාරයේ මේ කමුද මෙන්ඩිස් ස්ලිප්හි පන්දු රැකීමේ කාර්යයෙහි තමක හොඳ පන්දුවක් පිටින දෙසින් ආරක්ෂාකාරී. දුර්වල පන්දු රැකීමක් අවස්ථාවේදී අජීවී පන්දුවක්ද මොකද වෙන්නේ? නෑ පාදයේ වැදුන්නේ නෑ. අතරේක ලකුණු. ඔව්. 24. කාසන්. දඟ කැවීම සමග කල්ටෝ කිනාර රැගෙනට හැකියාවක් නෑ. ඒ සමගම කෙලින්ම පන්දුව හතරේ සීමාවට. ලක්ෂිත මානසිංහ ගෙදරට කියලාවත් දන්නේ නැත්තම් ඉතින් දැන් තීන්දුවයි. දැන් වැඩේ තීන්දුවයි. එක්කවද ගෙදර ගියාම ගුටි. ආරක්ෂාකාරී පහරක්. නැති පාරදී යාළුවෙක් හම්බුනාම ඒක ප්‍රශ්නයක් නෑනේ. ඒක තමයි. ලකුණු 171යි කඩලු 7යි. බොහෝ වෙලාවට නම් කියන්නේ පුංචි ගෙදුව. ලොකු අම්මගේ දුව. බලපුරුදු නැති කියන්නේ ඔක. බලපුරුදු නැති කියන්නේ වෙන්න පුළුවන්. 171යි කඩලු 7යි. මෙත් පෙර පරිදිමයි. නමුත් ඉවරනම් ඔව් පාදයෙන් පන්දුවට පහරක් කෙල කළ නිසා බලමු විනිශ්චයකාරවරයාගේ තීරණය. හතරේ සීමාව අසලට ගියේ නෑ. නැතත් සේන සාමාන්‍යයෙන් ඒට හිතමතා පාරක් කෙල කළාම ඩෙඩ් බෝල් කරන්න අවශ්‍ය නෑ. මොකද හතරේ සීමාවට ගියේ නෑ. දිව්වෙත් නෑ. ප්‍රශ්නයක් නෑ. පන්දුව ජීවි පන්දුවක්. ඔව්. මොකද එවැනි ඩෙලිබරේට් පැඩින් නැත්නම් හිතාමතා පාදයෙන් පන්දුව වද්දගෙන හරි පාදයෙන් පන්දුව රැකගත්තොත් එවැනි අවස්ථාවකදී තියෙන විශේෂයෙන්ම TV umpire director, we need to check the boundary. Please show me the best replay. එවැනි අවස්ථාවකදී අපි දන්නවා විශේෂයෙන්ම එක ලකුණක් ලබා ගත්තට පස්සේ තමයි අජීවී පන්දුව බඩ සංඥා කරන්නේ. මේදී ලකුණු ලබා ගත්තෙත් නැහැ. Keep rolling. පන්දුව හතරේ සීමාවට ගියෙත් නැහැ. අජීවී පන්දුවක් කරන්න අවශ්‍යත් නැහැ. තාම එනවා නතර වුණා. Keep rolling. Keep rolling. නතර වුණා. හරි. Do you have any other angle? ප්‍රශ්න නැහැ. Director, do you have other angle? කළුවර වැටිගෙන යන අතරතුරේදී සිද්ධ වන දේවල් වල හැටි. දැන් මොකද ශ්‍රී ලංකා කණ්ඩායමට කාලයත් එක්ක ප්‍රශ්නයක් තියෙනවා.
නෑ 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 නෑ. යන්නේ නැහැ නේ නැවතුණානේ. පන්දුව ගන්න ඕනේ නෑ. අවශ්‍ය නැහැ. නෑ විනිසුරු බලන්නේ පන්දුව වැදුනද නැද්ද කියලා. Not boundary for. ඔය දේ වැදුනත් ප්‍රශ්නයක් නැහැ මොකද ඩෙලිවරි පැටින් නෑ. Get on in the game. Get on in the game. No boundary. Ball not reach to the boundary line. boundary නැහැ get on with the game කියන්නේ. ඒක boundary නේ. boundary වැදුනද? Not a boundary. Ball not reach the boundary line. බවුන්ඩරි එකේ ඇතුළත් නෑනේ. Okay. හරි ඒක තමයි ප්‍රශ්නේ පන්දුව හතරේ සීමාව වැදුනා නම් අජීව බවට පත් කරනවා එච්චරයි. ඔය එක කරන්න ඔහු තහවුරු කරගත යුතුයි පන්දුව වැදුනද නැද්ද කියලා. ඔව්. දැන් සමගින් කාසන් පිටි. අවසන් පන්දුවාර 15 ආරම්භය මෙන්න සටහන් කරනවා ගාමිණී දිසානායක විනිශ්චයකාරවරයා. ඔහුගේ ඔරලෝසුව පෙන්නනවා. දැන් වෙලාව හරියටම 5:20යි 6:20 දක්වා තරගය පැවැත්වුවේදී පන්දුවාර 15 ක්‍රියාත්මක කරන්නට අවශ්‍ය නම් 6:20ට ප්‍රථම පන්දුවාර 15 යවා තිබුණොත් තමන් හැකියාව තිබෙනවා කණ්ඩායමට 6:20 වෙනතුරු ක්‍රීඩා කරන්න. 6:20ට දැන් පැයක් තියෙනවා. ඉර පොඩ්ඩක් නවත්ත ගත්තොත් සමහර විට පන්දුවාර 15 යවන්නට හැකියාවක් ලැබේ. හිරුණ ඔබසින අධිරාජ්‍ය දෙකයි මේ තරගයේ ක්‍රියාත්මක වෙන්නේ. ඔව්. පසුවස පාදයේ සිට ෆ්ලික් කරමින් ලකුණක් ලබා ගත්තා බොහනන්. මේ අත්සන් චාමිකගේ ඔව්. චාමිකගේ තවත් ඡායාරූපයක් උත්තරගෙන උඩ චාමික 29. බොහෝ අය අපි දන්නා මේ ක්‍රීඩකයන්ගේ සමුරු අස්සන් ලබා ගන්නවා ජීවිතයේ මත සම්දිස්ථානය මතකයක් හැටියට ලබා ගන්නට ඉතාමත් වැදගත්. අපි දන්නවා බොහෝ විට ඉතින් ඉපුළුමක් තිබුණේ නැහැ පෙර පන්දුවේ. මොනවා පහතින් නැති ආවේ. චාමික මම ජනප්‍රියතාවය ක්‍රිකට් ක්ෂේත්‍රයේ. ඔව්. ප්‍රවීන් හරි තැනට දාන්න. ඔව් හරි ක්‍රියාශීලී. ඒ ක්‍රියාශීලී බවම තමයි බොහෝ විට ඔහුට ආදරය කරන්න තිබෙන ප්‍රධානම හේතුව. ඔහු අර ෆයිටර් කෙනෙක් කර නැත්නම් කණ්ඩායම කෙසේ හෝ තමාගේ කාර්යම නිෂ්ඨ කරන්නත් ඒකම තරගය ජයග්‍රහණය කරන්නත් ප්‍රබල සාධකයක් හැටියට තමාගේ ඒ ලබා දෙන දායකත්වය ඉතාමත් අගය කළ යුතුයි. ප්‍රවීන් ජයවික්‍රම මොකද 6 පාරක් වදී කියලා දැන් හෙල්මට් එක දාගෙනම තරගය නරඹන්නේ. පාදයෙන් පන්දුව පිළිගත්තත් ප්‍රශ්නයක් නැහැ. මොකද පායින්ෙන් පිට පන්දුව පත්වන්නේ. තවත් පන්දු දෙකක් පවුනේ මේ පන්දුව හරි ඉතුරු තිබෙන ඒ සංඥාව විනිසුරුට ලබා ගන්නවා තමගේ සහාය විනිසුරුගෙන්. පෙර පාදයේ ආරක්ෂාකාරී පහරක් කෙල කරන්නේ බොහනන්. දැන් බොහනන් දන්නවා තමන්ගේ කඩුල්ල ආරක්ෂා කරගත යුතුයි. මෙතෙන් සිට උපරිම පැයක් තියෙනවා. ඒ ඇතුළත ඔහුට තමයි වගකීම තිබෙන්නේ. දැන් තමයි මේ ප්‍රශ්නේ තිබෙන කාලය පිළිබඳව අද තරගය ආරම්භ කරේ උදැසන 11ට. හරියටම 9:45ට ආරම්භ කරා නම් මේ තරගයේ ප්‍රතිඵලය දැන් 20 හමාරයි. පැහැදිලිවම. ඒත් එක්කම මා විශ්වාස කරනවා මේ වන විට ශ්‍රී ලංකාව පන්දු යවන්නන් ඉතිකම ශ්‍රී ලංකා නායකයා මීට වඩා ආක්‍රමණශීලී ලෙස පිටිකරුවා වටා මොකද උණු පහරකට යන්නේ නැහැ. ඒ නිසා පිටේ කොහේ හෝ වැඩි උඩ පන්දුවක් ආවොත් ඒක රැක ගන්න ඒ ඕනම තැනක අවට වටපිටාවේ ක්‍රීඩකින් රඳවාගෙන මොකද තව ලකුණු 118ක් ලබා ගත යුතුයි. මම ඒකට උණු හඹා යන්නේ නැහැ. උන් 111 නම් හඹා යන්නේ නැහැ. දැන් කඩළු පහරවල් එල්ල කරන්නේ නැහැ බොහෝ විට දැන්. කඩළු 3 ලබා ගැනීම තමයි වැදගත්. ඔව් ඉතින් පිටිකරුවා වටා තරමක් වලල්ලක් බැන්දොත් තව අමතර පීඩනයකුත් වෙනවා. ඒ පීඩනයෙන් ගැලවෙන්න ඕන පහරකට යන්නත් ඉඩ කඩ තියෙනවා. ඔවුන් ලවා වරදක් සිදු කරවා ගන්නට උත්සාහ කළ යුතුයි සේන. ඔව් අතන මේ විකාශනය ගෙනීමේදී සජීවීව ඔබගේ නිවසට රූපරාම ගෙනීමේදී ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයත් එක්කම ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාවත් සුවිශේෂී කාර්යභාරයක් ඉෂ්ට කරන ජාතික කර්තව්‍යයක් හැටියට අපි ගැන විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙතුයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයටත් ජාතික රූපවාහිනියට.
ජොස් බොහැනන් සමගින් ජැක් කාසන්. එවර පායින දෙසට දඟ කවන්නේ ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තබාගෙන ෂොට් ලෙග් ක්‍රීඩකයෙකුත් අසල ෂොට් මිඩ් විකට් ක්‍රීඩකයෙකුත් රඳවා තිබෙනවා කාසන්ට එරෙහිව. ජැක් කාසන් ලක්ෂිත මානසිංහ. අතරම දිනේෂ් මේ දෙවැනි ඉනිමේදී ක්‍රීඩකයන් එංගලන්ත කණ්ඩායමේ ලකුණු තරමක් හොඳින් ලබාගෙන තිබෙන නිසා තමයි තාමත් මේ කඩලු 7 පමණක් දැවී ගොස් තිබෙන්නේ. මොකද හෂීබ් හමීඩ් නායකයා 47ක් ඊට පස්සේ 34ක් ජොෂ් බොනන් නොදෙවි තාමත් ක්‍රීඩා පිටියේ ටොම් ඒබල් ලකුණු 20ක්. එවර උඩ පන්දුවක් රැක්ගත්තාක් මෙන් ඉල්ලීම. Give me a ball, please. You reckon? කෙසේ වෙතත් විනිසුරුවරුන් දෙදෙනා යම් කතා බහකට සූදානම් වනවා සේන. අනිවාර්යයෙන්ම මෙවුන් දෙදෙනා තීරණය කරයි මුලින්ම ඔවුන් දෙන්නාට තීරණය ගන්න බැරි නම් රූපවාහිනි මිනිසුන්ට දානවා. ලසිත් ක්‍රූස් පුල්ලේ කඩුල අභියස සිට අනිවාර්යයෙන්ම නෝ බෝල් එක පරීක්ෂා කළ යුතුයි මුලින්ම උඩ පන්දුව පිළිබඳව. Copy that. TV umpire to director. We have umpire referral for bump ball. Stop signal is not out. Please start from front foot. Can you show me from another angle? I need to check the front foot from other angle. Okay, I'm satisfied. It's a fair delivery. Please show me the best angle for the bump ball. Keep rolling back, director. Rolling back. Can you show me from the front on spin position? Rolling back. Do you have any angle, director? Do you have anything else to show me? Do you have anything else to show me, director? Rolling back. Rock and roll from this angle, rock and roll. Can you take it from the slip camera? Rolling back. Okay, director, my decision is not out. Repeat, not out. Please focus the light. Not out. Yeah, can we get a reading at this stage? This is how bring the meter out of the stopper. පිටියේ විනිසුරුගේ තීන්දුව මුලින් සොෆ්ට්
සිග්නල් එක තිබුණේ නොදෙවුණු ක්‍රීඩකයෙකු හැටියට. ඒ නිසා එය අභිබවා යනට තරම් පැහැදිලි සාක්ෂි නැතිනම් පිටියේ විනිසුරු අර ලබා දී තිබූ තීන්දුවත් එක්ක බොහෝ දුරට එකඟ වෙනවා. මම හිතන්නේ සෙන සිද්ධ වුණේ ඒක. ලක්ෂිත මානසිංහ 6 වන කඩුව දවා ගැනීම සඳහා මේ සූදානමින්. කඩුළු 5ක් ලකුණු 61කට නිලකුණු පන්දු වාරයක නිමාව පන්දු 39යි ලකුණු 173යි කඩුළු 7යි. කොන්ක්ලූසිව් එවිඩන්ස් ඒ කියන්නේ ලබා දුන් තීරණය සාධාරණීය කරන්න පුළුවන් සාක්ෂි තිබිය යුතුයි රූපරාමු. ඒ රූපරාමු වේදන 4ක් 5ක් විතර ලැබුණා. ඒ තීරණය කරන්න තියෙන්නේ අනිවාර්යයෙන්ම රූපවාහිනී වෙනසට මැදින් ලැබුණු ඒ සාක්ෂි හොඳටම ඇති හරිද වැරදිද බලන්න. මෙන්න අතරතුරේදී ලයිට් මීටර් ආලෝක මාපකය තකපන් දෙවන්නන් කැඳවන නිසා ප්‍රශ්නයක් නොවන හැඩයි. තාත් පන්දු අර ඕවර 13ක් ඉතර තිබෙනවා. ආලෝක තත්ත්වය තරස්වන අද උදැසන උණු ප්‍රමාදය නිසා. පේන්නේ ඔයාව මට. hina වෙලා ඉන්න දට්ටිකාරි මේ. සතුටින් සංගීත සමගිනදලා සින්දුවක් කියනවා. එහෙමද වෙන්නේ නැද්ද? ලසිත් ඇමුල් දෙනියක් යනවා පන්දවන්නට. තව කඩලු 3ක් අවශ්‍යයි ශ්‍රී ලංකා කණ්ඩායමට මේ තරගයේ ජයග්‍රහණය සඳහා. ආලෝකයේ ඒ තරම් නම් මාපකේ බලන්නේ මීට ප්‍රථම තරගය නතර කරපු වෙලාවේ තිබුණු සමානද එහෙම නැත්නම් ඊට වඩා අඩුද යන්න තමයි. අයහපත් ආලෝක තත්ත්වයේ මත තරගය මදකට නතර කරන්නට තීරණය කරනවා. ගෝවිට මේ තරගය මෙතනින් නිමවන්නට ඉඩ තිබෙනවා. එයano ආලෝක තත්ත්වය මදකටද සම්පූර්ණයෙන්ම නතර කරන්නේ. తాවකාලිකව තමයි ඉස්සෙල්ලා නතර ගන්න. ඊට පස්සේ නායකයන් දෙදෙනා කතා කළා තරගය කරගෙන යන්නට ආලෝක තත්ත්වය යහපත් වන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් දන්නවා ඒ විට මිනිසුරුවන් සහ නායකයන් තීරණය කරනවා තරගය සම්පූර්ණයෙන්ම අත්තර දමන්නට. මේ සියල්ල සිදුවන්නේ අද උදැසන දූ ප්‍රමාදය. 11ට තරගය ආරම්භ වුණේ. සේනවන්නට තවත් පැය භාගයක් පමණ තිබුණා නම් වැඩේ වෙනස් කරගන්න තිබුණා. ඉතින් පිටියේ ඈත කෙළවරවල් කීපයක ප්‍රදේශවල තිබුණු තෙතමනය නිසා තමයි මේ තත්ත්වය ඒ තත්ත්වයට අද උදැසන ප්‍රමාදය හේතුනේ. මෙන්න තරගය සම්පූර්ණයෙන්ම අතහැර දමන්නට තීරණය කරනවා. ජය පරාජයෙන් තොරවයි මේ තරගය නිමවන්නේ. ඒ අනුව 173යි කඩලු 7යි ශ්‍රී ලංකා කණ්ඩායමට ලබාගත හැකිව තිබූ ජයග්‍රහණයක් කාලය ආලෝක තත්ත්වය හරස් වීම නිසා තරගය නිමා වෙනවා. දැන් තවත් ලකුණු 111ක් පිටුපසින් එංගලන්ත ලයන්ස් කණ්ඩායම. සේන පළමු තරගයේදී ශ්‍රී ලංකා කණ්ඩායම සටන්කාමී ලෙස තරග කළා. ශ්‍රී ලංකා කණ්ඩායමට ඒ තරගයේ කාල වේලාවක් ඉතිරිව තිබුණා නම් ජයග්‍රහණයක් පිළිබඳව යම් සේයාවක් පෙනෙමින් තිබුණා. මේ තරගයේදීත් එහෙමයි. ශ්‍රී ලංකා කණ්ඩායමට තමයි ජයග්‍රහණය සඳහා වැඩි ඉඩ කඩක් තිබෙනවා. අවසන් පෙළ පිටිකරුවන් තිදෙනෙක් තමයි තව කඩලු 3ක් පමණ ඉතිරිව තිබෙන්නේ. නමුත් ලකුණු 111ක් අවශ්‍යයි. පැහැදිලි 173ට මුල් පෙළ කඩලු 7ක් දැවි අවසන්. තවත් පන්දු අර 13ක් තව ඉතිරි දිනම තරගය නිමා කරන්නට. කොහොම වෙතත් ආලෝක තත්ත්වය හරස් වීම නිසා තරගය නතර වෙනවා. මෙන්න එංගලන්ත දිරිගන්වන අපේ ආමි කණ්ඩායමේ සමාජික මහත්මීන් කීප වලක් ඔවුන් සතුටුපත් වෙන දැනවා. අනිවාර්යයෙන් පරාජයට වැඩි අවධානමක් තිබුණු තරගයකදී ජය පරාජයෙන් තොරව නිමා කර ගැනීම විශේෂයෙන් ශ්‍රී ලංකාවට පැමිණ ගාල්ල පිටියේ තරග දෙකක් ඔවුන් ජය පරාජයෙන් තොරව නිමා කර ගැනීම ඔවුන්ගේ පැත්තෙන් බැලුවොත් ලොකු ජයග්‍රහණයක්. ශ්‍රී ලංකා පුහුණු සංචිතය පුහුණු බල ඇනිය ඊට පස්සේ මේ කතා බහට නැත්නම්
එංගලන්ත ලයන්ස් කණ්ඩායමේ පුහුණුකාරීත්වයේ සමගින් සුහදත්වයේ මේ බෙදා හදාගන්නේ. මේ තමත් ක්‍රීඩා නීතිගත කළ තියෙන මේ තරගයන් නිමානට පස්සේ කණ්ඩායම් දෙක සුබපතාගත යුතුයි කියලා යන ජයග්‍රහණයක් වුණ කණ්ඩායම සුබපතන අද ජයග්‍රාහී කණ්ඩායම නැහැ. කණ්ඩායම් දෙකම සමයි. මේ විශේෂයෙන්ම අපි තිලින ප්‍රධාන ඔස්සේ සමගින් එකතු වන්නත් බලාපොරොත්තු වෙනවා. අපිත් එක්ක වැළඳී ඉන්න කියලා අපේ දායබර ප්‍රේක්ෂකයන් ඉල්ලා සිටිනවා. තරඟ දෙකකින් සමන්විත නිරණ වන සිව්දින ටෙස්ට් තරගමාලාවේ කවුද තරගමාලාවේ හොඳම පිතිකරුවා පන්දු යවන්න තරගාවලී වීරයා වැනි ප්‍රශ්න කිහිපය තව සුළු මොහොතකින් විසඳන්නට නියමිතව තිබෙනවා. කෙසේ වෙතත් ප්‍රිය ක්‍රීඩාලුලි හිතවතුනි දින 4ක් පුරා ඔබත් එක්ක ක්‍රීඩාශීලීත්වය අපි බෙදා හදාගත්තේ කලකට පසුව දේශීය ආවරණයක් සහිත ජාත්‍යන්තර තරගයක පරිපූර්ණ අත්දැකීම ඔබට වින්දනය කරන්නට හැකියාව ලැබුණා. අපි විශ්වාස කරනවා ඒ දේශීය ආවරණය විදේශීය ජාත්‍යන්තර ආවරණය සමීපයටම කැඳවාගෙන එන්නට අපට හැකියාව ලැබුණු බව. මන්දාරම බැලඳ ගන්න අහස් කුස එතෙක්ම නිසල්මනේ හරියට වැව් තටාකයක් බඳු මේ අපිට අනුරාධපුරේ ඉන්නවා වගේ. ඔව් මුහුදු කලාපයක් මෙහි ආකාරයෙන් අපිට දක්නට ලැබෙන්නේ ඉතාමත්ම විරල ගණයේ දසුණක් හැටියට. මෙන්න ලකුණු සාරාංශය දෙවන ඉනිමේදී ලකුණු 173යි කඩලු 7ක් බිඳ වැටුණා. එතකම ජස් බොහනන් ලකුණු 34ක් ලබා ගත්තා. නමුත් ඉනිමේ වැඩිම ලකුණු ලැබුවට පත් වුණේ හමීඩ් කණ්ඩායමේ නායකයා. ඔහු ලකුණු 47ක් ලබා ගන්නට සමත් වුණා. 173යි කඩලු 7යි. පන්දු යැවීමේදී ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් මෙවර ප්‍රමුඛයා ලක්ෂිත මානසිංහ සුපිරි පන්දු යැවීමක නිරත වූ ඔහු ලකුණු 61කට කඩලු 5ක් දවා ගත්තා. ප්‍රවීන් ජයවික්‍රම සහ ලසිත් ඇඹුල් දෙනිය එක් කඩුල බැවින් දවා ගනිද්දී විශ්ව ප්‍රනාන්දු පන්දු වර 4ක් පමණක් ක්‍රියාත්මක කොට තිබුණා. එනි මේ තරගයෙන් මෙන්න මේ තරග සාරාංශය ශ්‍රී ලංකාවේ කණ්ඩායමේ කාසිය වාසිය දිනාගෙන මුලින්ම පන්දුර පහර දුන්නේ. ඔවුන් ලකුණු 332යි ලසිත් ක්‍රූස්පුල්ලගේ ශතකයේ විශේෂයෙන් මතක් කළ යුතුයි. ඒ ශතකයට පිළිතුරු ශතකය නිර්මාණය කළේ ජමී ස්මිත්. ඔහු ලකුණු 126ක් ලබා ගත්ත එංගලන්ත ලයන්ස් කණ්ඩායම වෙනුවෙන් ඔවුන් ලකුණු 405යි. ඉන් අනතුරුව ශ්‍රී ලංකා දෙවන ඉනිම එතනත් ශතකයක් තිබුණා. එනිෂාන් මාදුෂ්ක ලකුණු 100ක් ලබා ගත්ත පන්දු 125කදී 356ක් ලබා ගැනීමෙන් අනතුරුව පිළිතුරු ඉනිමට ආරාධනය කළ එංගලන්ත ලයන්ස් ක්‍රීඩකයන්ට ඔවුන් පන්දු 39ක් අවසානයේදී ලකුණු 173ක් වාර්තා කළා. කඩලු 7ක් බිඳ වැටුණා. ලක්ෂිත මානසිංහ තමයි පන්දු යැවීමේ ප්‍රමුඛයා. ලකුණු 61කට කඩලු 5ක් දවා ගන්නට සමත් වුණා. පන්දු යවන්නන් පිටිකරුවන් සම දක්ෂතා පෙන්눔 කළ පන්දු කඩලු 5 බැගින් දවාගත් අවස්ථා දෙකක් කණ්ඩායම් දෙකෙන් දෙපැත්තෙන් වාර්තා වුණා. එතකම ශතක 3ක් මේ තරගයේදී වාර්තා වුණා. මේ සියල්ලත් එක්ක පිත්තත් පන්දුවත් අතර මැවුණු චමත්කාර ජනක සටනක් හැටියට මේ හමුව අපට මතක් කළ හැකියි. එහෙමනම් අර පෙර සඳහන් කළ ආකාරයට මෙවර ජයග්‍රාහකයන්ට සම්මාන ප්‍රදානය කරන මොහොතේදී නැවත හමු වන බලාපොරොත්තු වෙන සූදානම් බව කැඳවාගෙන යන්නට කෙටි විරාමයක් වෙනුවෙන්. Expression of interests are invited for the selection of broadcast partners. Expression of interests are invited for the selection of broadcast partners for ChannelEye by the